சீமாவின் இஹா தேசபாலனே. ஐபுவான் சுப சந்தியாவக். ලංකේ දේශපාලනයේ සීමාවෙන් නිහා සාකච්ඡා කරන්නට අදත් සූදානම් මේ සලකුණ දේශපාලන සංවාදය හඳුනාගනිමු. මගේ මිතුරන් දෙදෙනා ප්‍රථමයෙන් රංගන, රංගන සිල්වා. රංගන සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් සුදේව. පානුක රාජපක්ෂත් සූදානම් ඉන්න. පානුක සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් සුදේව. අප තිදෙනා සමගද අප කාටද ආරාධනා කළේ සලකුණ දේශපාලන සංවාදයට? අප දෙදෙනෙකුට ආරාධනා කළා. අපි ප්‍රථමයෙන් හඳුනා ගනිමු පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් පණ්ඩාර මහතා. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඒ වගේම අප ආරාධනා කළා පාර්ලිමේන්තු මන්ත්‍රී ආශු මාරසිංහ මහතාට. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු දෙදෙනෙක් අද සහභාගී වෙනවා සලකුණ දේශපාලන සංවාදයේ සමග. පළවෙනි ප්‍රශ්නේ මම දෙන්නටම එක ප්‍රශ්නයක් අහනවා. එක්සත් ජාතික පක්ෂය තුළ අර්බුදයක් තිබෙන බවට පැහැදිලිවම එළියට පෙනෙන්නට තිබෙනවා. නමුත් මේ පිළිබඳව මාධ්‍යවේදීන් ඔබ මන්ත්‍රීවරුන්ව ප්‍රශ්න කරන අවස්ථාවන්වලදී ඇතැම් අය අර්බුදයක් ඇති බවට පිළිගන්නවා, ඇතැම් අය නෑ කිසිම අර්බුදයක් නෑ කියලා කියනවා. මම ඔබ දෙදෙනාගෙන් අහන්නේ එක්සත් ජාතික පක්ෂයේ මේ මොහොතේ අර්බුදයක් තිබෙනවාද නලි බණ්ඩාර මන්ත්‍රීතුමා? සුදේව මොන පක්ෂද අර්බුද නැත්තේ? අඩු වැඩි වශයෙන් මම ඍජු ප්‍රශ්නයක්. එක්සත් ජාතික පක්ෂයේ යම් නිශ්චිත අර්බුදයක් තියෙනවා. ඒක මේ විසඳ ගන්න බැරි බරපතල අර්බුදයක් නෙමෙයි. අනිවාර්යෙන් විසඳිය හැකි, විසඳිය යුතු, විසඳෙන ප්‍රශ්නයක්. ආශු මානසික මන්ත්‍රීතුමා, මම ඒක අර්ථ දක්වන්නේ එක්සත් ජාතික පක්ෂයේ මේ වෙලාවේ මතවාදී ගැටුමක් තියෙනවා. ඒක අර්බුදයකට වඩා අපි කීප දෙනෙක්ගේ මතවාද කීපයක් තියෙනවා. ඉතින් ඒ තුල අපි උත්සාහ කරනවා එක මතවාදයකට එන්න. මතවාදී ගැටුම අර්බුදයක් දක්වා වර්ධනය වෙලා තිබෙනවා කියලා යෝජනා කළොත් මම හිතන්නේ විශ්වාස කරන්නේ. මොකද අර්බුද කියන්නේ අර්බුදයන් නම් දෙපැත්ත ගහ ගන්න, මේ නැත්තම් තවත් විවිධ ගැටුම් වලට යන තැන්. එහෙම තැනකට මේ මතවාදී මේ සංවාදේ, මම සංවාදයක් කියන එක වඩාත් ගැළපෙන මතවාදී මේ සංවාදය හේදිලා දෙන එක පක්ෂයකට හොඳයි. ඇයි සංවාදයකදී බැරිමතර නායකතුමා නැගිටලා යන්නේ? ඒ සංවාදය විසංවාද බවට පත් වෙනකොට දෙක ගැටුමක් කියන්න බෑ. ඒක විවිධ කෙනෙකුට අර්ථකථන දෙන්න පුළුවන්. ඉතින් මම දැනටමත් තවමත් විශ්වාස කරනවා මේක අර්බුදයක් හැටියට ඉදිරියට යා යුතු නැහැ කියන එක. ඔය දැන් මන්ත්‍රීතුමනි, ඔය අර්බුදය හටගන්නේ පක්ෂයේ ප්‍රතිපත්ති පිළිබඳ ප්‍රශ්නයක්ද, නැත්නම් වැඩපිළිවෙළක් පිළිබඳ ප්‍රශ්නයක්ද? කුමක්ද කාරණේ මේ මතවාදයක්? හරි, ඒ කියන්නේ තත්ත්වයකට පක්ෂයේ පත් වෙන්න මොකක්ද තියෙන හේතුව? මොකද මම උත්තර දෙන්න ඕනේ. ආශු මාර්සිංහ මන්ත්‍රීතුමා, මේ මතවාදය මේක කෙනෙකුට අර්ථ දක්වන්න පුළුවන් ප්‍රතිපත්ති මේ ප්‍රශ්නයක් කියලා. මේක මේ ප්‍රශ්නේ දිහා මම හිතන්නේ දීර්ඝ වශයෙන් සමාලෝචනය කරන්න වෙනවා. මේ ප්‍රශ්නේ එන්නේ මහා ජනාධිපතිවරණය පරාජය වුණාට පස්සේ. එතකොට ජනාධිපතිවරණයට කලින් කවුද ජනාධිපති අපේක්ෂකයා කියන මතවාදය තිබුණා. මේ මතවාදය සිල් දෙනාම එකතු වෙලා අපි එක ජනාධිපතිවරණ අපේක්ෂකයෙකු පත් කරගත්තා. මගේ හිතේ ප්‍රශ්නාර්ථයක් නැගෙනවා, මේ ජනාධිපති අපේක්ෂකයා ජනාධිපතිවරණය දිනුවා නම් මේ ප්‍රශ්නේ එනවද? ඒක තමයි මගේ ප්‍රශ්නාර්ථය. ඔබේ ප්‍රශ්නාර්ථයට අපි නලින් බණ්ඩාර මන්ත්‍රීතුමාගෙන් පිළිතුරක් ගමු. මෙතුමා මතු කරන කාරණය මතවාදී යම් සංවාදයක් තිබෙනවා. මේ සංවාදය තමයි මේ තැනට ඇවිල්ලා තිබෙන්නේ. මෙය විසඳගත යුතුයි. මෙය එන්නේ මෙන්න මෙතන ඉඳලා මෙතුමා කියන කාරණය. සජිත් ප්‍රේමදාස මහතා, එතුමා නොකිය කියපු කාරණයකින් සජිත් ප්‍රේමදාස මහතා ජනාධිපතිවරණයේ දිනුවා නම් මේ තත්ත්වයද ඇති වෙන්නේ? පැරදුණු නිසා මොකද්ද මේ වෙන්නේ? මේක ජනාධිපතිවරණයටම ලඝු කරන්න පුළුවන් කාරණයක් නෙමේ සුදේව. මේක මීට කලිනුත් 2018 අපිට මතකයි ප්‍රාදේශීය බලතුලනයෙන් පස්සේ මේ වගේ විසංවාදයක් ඇති වුණා, සංවාදයක් ඇති වුණා. එතනදී ගරු වගමැතිතුමා, පක්ෂ නායකතුමා රුවන් විජේවර්ධන කමිටුවට බාර දුන්නා මේ පක්ෂයේ තියෙන විශේෂ මේ ව්‍යවස්ථාව පිළිබඳ ප්‍රශ්නයක් තමයි අපිට බරපතලව තියෙන්නේ එක්සත් ජාතික පක්ෂය.
අපේ පක්ෂ ව්‍යවස්ථාව ඉතාම ප්‍රබල ව්‍යවස්ථාවක් නායකයාට සියලු බලතල තියෙන. ඒ නිසා මේ අවස්ථාවේ අපි දාපු ඒ රුවන් විජේවර්ධන කමිටුවේ යෝජනා ක්‍රියාත්මක වුණා නම් පක්ෂය තුළ ප්‍රජාතන්ත්‍රවාදය සහතික වුණා නම් මේ අර්බුදේ එන්නේ නැහැ. ඉතින් ඒ අර්බුදේ මම එක කිව්වේ 2018 ඒක අපිට විසඳ ගන්න බැරුව ගියා. ඉතින් 2019 නැවත ඇවිල්ලා තියෙන මේ ව්‍යවස්ථාවේ තියෙන බලතලත් එක්ක බැඳුණු ඒ පක්ෂයේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන ප්‍රශ්නාර්ථයත් එක්ක බැඳුණු කාරණයක්. ඒ නිසා ඒක සජිත් ප්‍රේමදාස මැතිතුමා මැතිවරණෙන් දිනුවත් ඒ ප්‍රශ්නය නැවත ඉස්මතු වෙන්නේ නැහැ. නායකයා අවසන් වරට තෝරාගත්තේ කොයි වකවානුවේද ඔබේ පක්ෂේ? මට මතකයි 2018. කොච්චර කාල සීමාවකට වළංගුද බලාත්මක දේ තෝරාගන්නේ? ඒ ව්‍යවස්ථාව අනුව අවුරුදු 6කට. එහෙමනම් ඇයි තකහණියේ තව නව නායකයෙක් ඔබට අවශ්‍යයි කියලා කියන්නේ? නව නායකයෙක් අවශ්‍යයි කියලා කියන්නේ විශේෂයෙන්ම එක්සත් ජාතික පක්ෂය කියන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාවත් පාර්ලිමේන්තුව නියෝජනය කරන අපි එක්සත් ජාතික පක්ෂයේ 77ක් ඉන්නවා. 77වත් ආසන සංවිධායකවරුවත් ප්‍රාදේශීය මන්ත්‍රීවරුවත් නෙමෙයි. එක්සත් ජාතික පක්ෂය කියන්නේ මේ එක්සත් ජාතික පක්ෂය මම විශ්වාස කරනවා 130කට ආසන්න බිම් මට්ටමේ පාක්ෂිකයෝ ක්‍රියාකාරිකයෝ ඉන්නවා. ඔවුන් තමයි එක්සත් ජාතික පක්ෂය කියන්නේ. මේ අපි 77ට අවශ්‍ය තීන්දුව දින ගන්න පක්ෂයක් නෙමෙයි එක්සත් ජාතික පක්ෂය. ඒ ඉන්න ලක්ෂ සංඛ්‍යාත පාක්ෂිකයාගේ අවශ්‍යතාව හදගත්ම මෙම නැත්තම් ඒ බලාපොරොත්තුව ඔවුන්ගේ සිහින සැබෑ කරන්න පුළුවන් පක්ෂයක් බවට අපි පත් වෙනවා. අපි ඍජුව කතා කරමු. ඔබතුමන්ලා කියන්නේ රනිල් නායකත්වයේ සිටිය ඇති කියලානේ. දැන් පැහැදිලිවම අපි දන්නවා රනිල් වික්‍රමසිංහ අවුරුදු 26කට ආසන්න කාලයක් මේ පක්ෂ නායකත්වයේ දැරුවා. අපි දන්නවා ඒ අවුරුදු 26 තුලදී අපි ලබාගත්තු එම් ජයග්‍රහණ තියෙනවා. හැබැයි අපිට බැරුව ගියා රටේ නායකයෙක් පත් කරගන්න මේ අවුරුදු 26 තුලදී. ඊට කලින් 1948 ඉඳන් 94 දක්වා වූ කාලවකවානුවේදී අපි අවස්ථා ගණනාවකදී බලයට පත් වුණා. රටේ නායකයෝ පත් කරා, අගමැතිවරු ජනාධිපතිවරු පත් කරා. ඉතින් මම විශ්වාස කරනවා අපේ පාක්ෂිකව විශ්වාස කරන ආකාරයටම රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ පක්ෂයේ නායකත්වයේ දරුවා ඇති කියලා. ආශෝ මාර්සිංහ මන්ත්‍රීතුමා, ඔබතුමා බිම් මට්ටම අඳුනගෙන නැද්ද? බිම් මට්ටමත් එක්ක ගනුදෙනුවක් කළම නැද්ද? 2015 ජන ඔබ බොහොම හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. මට ඉතාමත් වැදගත් ප්‍රශ්නයක්. 2015 ජනාධිපතිවරණයට කලින් මම ජපානින්දලා මේ පක්ෂයට සම්බන්ධ වෙන්නේ 2013 මැයිවල. ගොඩක් දෙනෙක් දන්නේ ඒක. එතකොට ඒ 2013 මැයි ඉඳන් සම්පූර්ණයෙන් නායකතුමත් එකතු වෙලා බිම් මට්ටම සංවිධානය කරනවා. එතුමා මට බාර දුන්නා පෝලිම්බු 12,000 ඒ වකවාන වෙතින් 12,800 ගණනක් පෝලිම්බු 12,800 ගණනම සඳහා වැඩසටහනක් හදන්නේ. එතකොට ඒ පෝලිම්බු 12,800 ගණන වැඩසටහනක් හදන අතරම 2013 මැයි මාසයේ සිට ලංකාව පුරා යමින් අපි කිහිප දෙනෙක් ලංකාව පුරා ගියා. විවිධ පෝලිම් බූත් වල ගිහිල්ලා අපි ප්ලෑන් කරා කොහොමද එවලේ නායකතුමා දැක්ක තව අවුරුදු දෙකක් යන්න කලින් මැතිවරණයක් එනවා කියලා. එතුමා ඒක දැක්කා. ඒ දැකලා කිව්වා මේක ප්ලෑන් කරන වැඩක් හදනවා. ඒ කියන්නේ ඔබ කියන්නේ රනිල් වික්‍රමසිංහ නායකතුමා සමග උතුමන්ල එකතුලා බිම් මට්ටම නිවැරදිව හඳුනාගත්තා කියලා. හැබැයි දැන් මෙතුමන්ලා කියන කාරණේ රනිල් හිටියා ඇති කියන කාරණේ ඔබ එකඟද? නැහැ. මම එකඟ නැත්තේ පක්ෂයකට ව්‍යවස්ථාවක් තියෙනවා. ඒ පක්ෂයේ ව්‍යවස්ථාව මම දන්නේ සමහර මන්ත්‍රීවරු කියන ව්‍යවස්ථාව දැකලා නැහැ කියලා. මම නම් ව්‍යවස්ථාව දැකලා තියෙනවා. මේ පක්ෂ ව්‍යවස්ථාවට අනුව පැහැදිලිවම සඳහන් වෙනවා මේ පක්ෂ ව්‍යවස්ථාවට 2012 1/12 පක්ෂ ව්‍යවස්ථාව වෙනස් කරනවා. හේතුව ඔබ දන්නවා. 2012 පක්ෂ මූලස්ථානයට පහර දෙනවා. 2012 පක්ෂ මූලස්ථානයට පහර දෙලා අර ලොකු ගඩොල් කැට එනවා, ලොකු ගල් එනවා. මේ පක්ෂය විනාශ කරන්න කණ්ඩායමක් පක්ෂයට පහර දෙනවා. මේ අවස්ථාවේදී ජනාධිපති නීතිඥ ASM පෙරේරා මහතාගේ සභාපතිත්වයෙන් කමිටුවක් දානවා. ඒ කමිටුව දාලා පක්ෂ ව්‍යවස්ථාවට අලුතෙන් එකතු කළ යුතු කාරණා මොනවාද කියන කාරණේ සංශෝධනය කරනවා. ඒක සංශෝධනය කරන්නේ 2012 1/12
ඒවකට තිස්සත්නායක මහලේකම්වරයා තමයි ඉන්නේ. ඔබ ඒ වෙලාවේ පක්ෂේ නැහැ නේද? නෑ මම නෑ. මම ඉතින් පක්ෂේ නැති වෙන්න මං ඉපදෙන්නත් කලින් මේ පක්ෂය හැදෙන්නේ. එතකොට මං අතීතයේ ඉතිහාසෙම ඉගෙන ගන්නවා. ඉතිහාසය ඉගෙනගෙන තියෙනවා මම ව්‍යවස්ථාවක් කියවලා තියෙනවා. ඉතිහාසයේ විචිත්‍ර දේවල් කොහොමද දන්නවා? මන්ත්‍රීතුමා මම උත්තරේ දෙන්නකන් සමා වෙන්න ඉන්න. ඊට පස්සේ 2012 1 12 සිට අවුරුදු 6කට පක්ෂ නායකයා හැටියට 2018 දක්වා එතුමා යනවා. ඊට පස්සේ 2018 නැවත සම්මේලනයේදී 2018 සිට අවුරුදු 6කට, ඒ කියන්නේ 2024 12 21 දක්වා එතුමා පක්ෂ නායක හැටියට පත් වෙනවා. එහෙමනම් විවස්ථානුකූලව එතුමා 2024 12 21 දක්වා පක්ෂ නායක. ඒක මෙතුමා ඒක නේද මතු කරන්නේ? මෙතුමා නලින් බණ්ඩාර මන්ත්‍රීතුමා ඒක නේද මතු කරන්නේ? මේ ව්‍යවස්ථාව අනුව පක්ෂයේ ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව, පක්ෂයේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ ප්‍රශ්නයක්. අපි ලංකාවේ පක්ෂ දිහා බලමු. මේ රටේ බැඩිම කාලයක් පක්ෂ නායකයෙක් හැටියට සිරිමාව බණ්ඩාරනායක වැඳින අවුරුදු 36. එතකොට විවිධ පක්ෂවල සුළු පක්ෂ හැටියට ගමුකෝ. ලංකාවේ තියෙන දැන් ඉන්න මුස්ලිම් පක්ෂ නායකයෝ ගත්තොත් අවුරුදු 20කට වැඩි. ද්‍රවිඩ පක්ෂ නායකයෝ ගත්තොත් අපේ පක්ෂය ඇතුළෙම ඉන්න, අපේ සංධානය ඇතුළෙම ඉන්න අවුරුදු 20කට වැඩි. තාමත් පක්ෂ නායක. නමුත් අපි කියන්නේ ඕගොල්ලෝ එන්න, ඕගොල්ලන්ගේ පක්ෂ නායකත්වය අයින් කරගෙන එන්න අපිත් එක්ක සංධානගත වෙන්න කියලා අපි කියන්නේ. ඒ පක්ෂවල තියෙන අනන්‍යතාවයක් සුදේව, රංගන, පානුක මේ පක්ෂවල අනන්‍යතාවයේ මත විවස්ථාවක් හදාගෙන තිනවා. දැන් උදාහරණයකට TNK නායකතුමාගේ එතුමා තමයි ලංකාවේ ඉන්න ශ්‍රී ලංකාවේ නිදහස් දිනේට සහභාගි වෙච්ච එකම දේශපාලඥය. එතුමායි දැන් දඩ දක්වා තියෙන්නේ. TNK කට්ටිය කියන්නේ ඔබතුමා අයින් වෙන දැන් හිටිය ඇති. මහා දැවැන්ත කණ්ඩායමක් හැටියට ඒ උතුරු නැගෙනහිර ප්‍රදේශයේ එතුමාගේ නායකත්වයෙන් ඒ පක්ෂය තියෙනවා. එතකොට මෙතන තියෙන ප්‍රශ්නය පක්ෂ නායකත්වයේ අවශ්‍යයි කියන කාරණේ මොකද්ද කියන කාරණේ පැහැදිලි නැහැ. එතකොට ඒක මං හිතන්නේ පක්ෂ නායකත්වයේ විවස්ථානුකූලව 2024 12 21 න් පස්සේ අලුත් පක්ෂ නායකයෙක් පත් කරගන්න පුළුවන්. විවස්ථාවට අනුව එහෙමනම් මේක විවස්ථාවේ කොතනකවත් නැහැ. නායකයා ඉවත් කරන විදිහත් එකම විදිහ නායකයා ඉල්ලාස් වෙන්න ඕන. නායකයා ඉල්ලාස් වුණාට පස්සේ ඊට පස්සේ පුළුවන් නායකෙක් පත් කරගන්න. හොඳයි. දැන් නලින් බණ්ඩාරපන්තිතුමා, දැන් මෙතුමා ඔබතුමා කියන කාරණේ මෙතුමා පැහැදිලි කිරීමක් කරනවා. ඒ වගේම බිම් මට්ටම රණල් වික්‍රමසිංහ කොයි ආකාරයෙන්ද හඳුනාගත්තේ කියලාත් මම සඳහන් කරනවා. ඒ කියන්නේ දැන් එවැනි නායකයෙක්වද බෙලවන්න හදන ව්‍යවස්ථානුකූල නොවන ආකාරයට. දැන් මෙහෙමයි, දැන් මෙතුමා කියපුව ආකාරයට 2018 නැවත මෙතුමා අවුරුදු 6කට බලයට පත් වුණාට පස්සේ ඔබ මෙතුම කියන ආකාරයක් නෙමෙයි මේක. ඒක හැමෝම දන්න කාරණා. ඒක තමයි ඒ කාරණයෙන් පස්සේ, ඒ කාරණයෙන් පස්සේ තමයි මේ පක්ෂයේ අභ්‍යන්තර මේ කතිකාවතක් ඇති වුණේ. ඒ ඇති වෙලා අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් අගමැතිතුමාගේ උපදෙස් මත තමයි රුවන් විජේවර්ධන කමිටුව පත් කරේ. මොකද අපි 2018 ජනවාරි මාසේ නැවත සම්මේලනයකින් අවුරුදු 6කට ගෙනිච්චට පෙබරවාරි මාසේ මැතිවරණ ප්‍රතිපලයත් එක්ක විශාල අර්බුදයක් ඇති වුණා. මේකට හේතු හෙව්වා කමිටුවක් පත් කර අගමැතිතුමාම. ඒ කමිටුවෙන් තමයි යෝජනා කරේ පක්ෂයේ ව්‍යවස්ථාවේ වෙනසක් වෙන්න ඕන, වෙනසක් වෙන්න, පක්ෂයේ වෙනසක් වෙන්න ඕන කියන කාරණේ. දැන් අපි දන්නවා මෙතුමා කිව්වා වගේ අපි දන්න කාරණේ තමයි පක්ෂයේ ව්‍යවස්ථාවට අනුව එකතුමාස් වෙන්න ඕන, නැත්නම් නායකත්වය ඔබතුමා සුදේ මට මොහොතක් දෙන්න. ඔබ කියන්නේ 2018 පරාජයෙන් අනතුරු ඒ කතිකාව ගොඩනැගුණා කියලා. ඔය කතිකාව. හැබැයි ඔබට අමතකයි 2019 ඔබ ඉල්ලන අපේක්ෂකයා පරාජයට පත් වෙනවා ජනාධිපතිවරණේ. නෑ, මෙතන ජනාධිපතිවරණේ ජයග්‍රහණේ පරාජය නෙමෙයි අපි කතා කරන්නේ. අපි දන්නවා අපි දැන් මේ අපේ පක්ෂයේ ඉන්න හොඳම අපේක්ෂකයා. ඒක අපි තරක් නෙමෙයි, ගරු රණවීර කොසමැතුමත් බොහොම හොඳින් දන්නවා. මොකද එතුමා ගොඩක් වෙලාවට මේ රිසර්ච් පදනම් කරගෙන කටයුතු කරන කෙනෙක්. එතුමා ඒක බැලුවා. එතුමා දන්නවා එතුමා කොතනද හිටියේ කියලා. එතුමා දන්නවා කරුජයසූරිය මහත්මයා කොතනද හිටියේ කියලා. ඒ පදනම මත ඉඳගෙන තමයි අපි සජිත් ප්‍රේමදාස මහත්මයා ජනාධිපති අපේක්ෂකත්වයට දැම්මේ. හැබැයි ජයග්‍රහණය කරන්න බැරුව ගියා. ඒකට හේතුණු කරුණු ගොඩාක් තියෙනවා. අපිට අපි දන්නවා පැහැදිලිවම අපිට ප්‍රධානම ප්‍රශ්නේ වුණේ සහරන් ප්‍රහාරය. ඉතින් ඒ ප්‍රහාරයත් එක්ක තමයි අපිට මේ පරාජයට. හැබැයි ඕනෙක ඔබතුමන්ලා මතු කරන කාරණය තමයිනේ රනිල් වික්‍රමසිංහ කියන නායකත්වයේ තුල මැතිවරණ පරාජයට පත් වෙනවා. ඒ අනුව පක්ෂ නායකත්වය වෙනස් කරලා පක්ෂය අලුතෙන් ආ යුතුයි කියන කාරණේ.
නමුත් 2000 දැන් මේ අවසාන මැතිවරණයේදී රනිල් වික්‍රමසිංහ කියන සාධකයේ නොමැතිව සජිත් ප්‍රේමදාස කියන සාධකයේ ඉදිරියට ගේනවා ඔබතුමන්ලා. ඒ සාධකයේ ගෙරල්ලත් ඔබතුමන්ලා පරාද වෙනවා. හැබැයි මේ පරාද වෙලා තමයි නැවත පක්ෂ නායකත්වයේ පිළිමද වර්බුදයක් මතුවෙන්නේ. මෙතුමා මතු කරන්නේ තෙවෙන කාරණයක්. ජනාධිපතිවරණයේ තීරණය එහෙම වුණා නම් ඔය කියන තත්ත්වෙට එනවද කියන කාරණේ. මෙහෙමයි සුදේ අපිට නොයේ කරුණු කාරණා කියලා මේ සංවේචනයක් අපිට තියෙනවා. මේ පරාජය පිළිබඳවත් සංවේචනයක් තියෙනවා. ඒකට හේතු වූ තු කාරණා සංවේචනයක් තියෙනවා. අපිට දෙන ගැටලුව මේකයි. මම අර කිව්ව වගේ මේ අපිවත් අපේ මන්ත්‍රීවරුවත් මේ නායකතුමාවත් නෙමේ පක්ෂය කියන්නේ. අපි ගම හඳුනන මිනිස්සුන්ගේ හදවත අඳුරන මිනිස්සු විදියට මිනිස්සුත් එක්ක එදිනෙදා ගැටෙන මිනිස්සු වෙන පැවිසි අතරම ඉන්න මිනිස්සු විදියට දැන් අද දින මම ආසනේ ගන්නවක මලගවලු කියලා හිරියාල ආසනේ ඉඳන් ඇවිල්ලා තනින් පොල් ගහවෙල අලව්ව වින්ගිරිය කුඩි උඩුපත්දා හැම තැනම ගියාම මිනිස්සු කිය කතාවක් තියෙනවා. මොකද ඒක සාධාරණයි. දැන් මෙතුමා කිව් විදිහට මොකක්ද ඒ කතාව ඍජුව කියන්නේ? එක එක පක්ෂ උදාහරණයට ගත්තා. අපිට ප්‍රශ්නයක් නැහැ. අපි අවුරුදු 26ක් මෙතුමත් එක්ක කටයුතු කෙරුවා. මෙතුමාගේ අඩුපාඩුවක් ඉඳන් මේ වෙන්න පුළුවන් සමහර විට. මට බොහොම දැන් ජනතාව කියන ඒ කතාව මොකක්ද කියලා කෙටියෙන් කියන්න. ඒ කතාව තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නායකත්වයෙන් තවදුරටත් ඉදිරියට යන්න බැහැ කියන කාරණේ. ඔව් මට බොහොතක් දෙන සුදේව ආශු මන්ත්‍රීතුමනි ඔබ ඒක පිළිගන්නවාද? බිම් මට්ටම ඉල්ලන්නේ සජිත් ප්‍රේමදාස කියලා ඔබ පිළිගන්නේ. මේ බිම් මට්ටම විතර කතාවක් නෙමෙයි. මේක අතිබහුතරේ කතාව. අතිබහුතරේ කතාව ඔබ පිළිගන්නේ. මම මේ ප්‍රශ්නේ දකින්නේ දැන් අපි පෝලිං බූත් 12845ම 2019 ජනාධිපතිවරණයේදී ඒ කටයුත්තත් මම පෝලිං බූත් 12845ම සාකච්ඡා කරන අපි විවිධ පණිවිඩ දෙන ඒ කාර්යයක් මෙසරේ අපි කරා. දැන් ඒක ඒ වගේම මෙතුමාට වගේම දැන් මං ඍජු ප්‍රශ්නයක් ඕනේ මම ඔබතුමාගේ ප්‍රශ්නෙට උත්තරේ තමයි ඉන්නේ. ඒතොර මෙතුමා වගේම මට ආසනයක් නැහැ. හැබැයි මට ලංකාව පුරාම බලන්න අවසර දීලා තිබුණා. ඒ තුල බලුවාම මම දකින්නේ මේ ප්‍රශ්නය ජනාධිපතිවරණ පරාජයෙන් පස්සේ ඒ තුල ගැබ් වෙලා තියෙන විවිධ කාරණාත් එක්ක ආපු ප්‍රශ්නයක් හැටියට. මේක මම පැහැදිලිව ජනාධිපතිවරණයේ ජයග්‍රහණය කරා නම් මේ ප්‍රශ්නේ ඉන්නේ නැහැ. එහෙනම් වෙන ප්‍රශ්නයක් එන්න තිබුණා නේද? අගමැතිතුමා ගැන. එතකොට ඒක වෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක වෙනම සාකච්ඡා වෙයි. තවදුරටත් තිබුණා නේද මාර්සින් මන්ත්‍රීතුමා? මට ඍජු ප්‍රශ්නේ ඍජු උත්තරය දීලා යන්න. ඔබ පිළිගන්නවද බිම් මට්ටම සහ අති බහුතරය ඉල්ලන්නේ සජිත් ප්‍රේමදාස? නෑ මම එතන මම විශ්වාස කරනවා බිම් මට්ටම අති බහුතරය ඉල්ලන්නේ සජිත් ප්‍රේමදාස මහත්මයා කියන එක වැරදි. ඒක මෙහෙම එක මතවාදයක් විතරයි. ඒ වගේම මේ පක්ෂයේ ඊළඟ නායකයා සජිත් ප්‍රේමදාස මහතා විය යුතුයි කියලා බිම් මට්ටම ඉල්ලන්නේ නැහැ. ඒකට තවත් අය ඉන්නවනේ. දැන් කරු ජයසූරිය මැතිතුමාගේ නම යෝජනා වෙලා තියෙනවා. ඊට කලින් තවත් නම් යෝජනා වුණා. සරත් පොන්සේක මහත්මයාගේ නමකුත් යෝජනා වුණා. ඊළඟට රනිල් වික්‍රමසිංහ මහත්මයාත් ඉන්නවා. ඉතින් මේ සියල්ලන් අතරින් සුදුසු පුද්ගලයා කෙසේ වෙතත් පක්ෂ විවස්ථාවට අනුව නායකයා අයින් වෙන්නේ නැති තාක්කල් ඡන්දයකට යන්නත් බෑ. ඒක තමයි පක්ෂ විවස්ථාව. මේ ඕනෑම පක්ෂයකට ඒ කියන්නේ විනයක් අවශ්‍යයි. අවසාන වශයෙන් තිබුණු මන්ත්‍රී කණ්ඩායම රැස්වීමේදී මෙතුමන්ලා රනිල් වික්‍රමසිංහ මහතා නැගිට ගියාට පස්සේ යම් ඡන්දයකට ගියා. ව්‍යවස්ථාව උල්ලංඝනය කළා. ඒක ඡන්දයක් කියන්න බෑ. ඒක අර සමහර වෙලාවට අපි කියනවානේ අර අත්හදා බැලීම් විකට ජවනිකාව එකක් තමයි මම දැක්කේ. මේක විකට ජවනිකාව ගියාට පස්සේ මේ කට්ටියකට යන්න දෙන්නේ නැතුව එළියට යන්න දෙන්නේ නැතුව ඉඳගෙන ඡන්දයක් ගත්තා. ඉතින් හැමෝම අර hina වෙලා අතිස්සුවා. ඉතින් ඒක එහෙම ඡන්දයකට යනවා නම් විවස්ථානුකූල කොහොමද යන්නේ කියලා මේකේ විවස්ථා ප්‍රතිපදන ධර්මද්‍රතුමනි කියන්නේ බුදුමල්ලා විකට ජවනිකාවක සමාජිකයෝ වට පත් වුණාද එදා? මෙහෙමයි එක ආකාරයෙන් අර්ථ දක්වන්න පුළුවන්. අසුබෝධ මාරසිංහ මහත්මයාගේ හොඳ මිත්‍රයා. නමුත් අපි දන්න ඇත්ත කතාවක් තියෙනවානේ. මම කියන්නේ කිව්වේ අපි 77 වත් අගමැතිතුමා රනිල් වික්‍රමසිංහත්මාවත් නෙමෙයි මේ පක්ෂේ කියන්නේ කියලා. දැන් මේ කතාව මෙතුමාට ගමට ගිහිල්ලා කියන්න පුළුවන් නම් දැන් ආයෙත් පෝලිං බූත් 12-10 කට්ටිය නියෝජිතව ගෙනල්ලා ඔය කතන්දරය අහන්න පුළුවන් නම් මෙතුමාට බලා ගන්න පුළුවන් වෙයි. ඇත්ත කතන්දරේ. මට මං කියන පුළුවන් නම් අන්න ගෙනල්ලා අහන්න. එතුමා සූදානම් අහන්න. මම අහන්න සූදානම්. මං කියනවා ඔබ ඉන්න තැනින් ගොඩක් එහාට ගිහිල්ලා ඔව් උත්තරයක් දෙනවා. ඊළඟ නායකයා සජිත් ප්‍රේමදාස කියලාවත් බිම් මට්ටම ඉල්ලන්නේ නැහැ කියලා. බිම් මට්ටම නෙමෙයි මෙතුමයි ඒක පිළිගන්නේ නැත්තේ. බිම් මට්ටම
ඉන්නවද නැද්ද කියන එක බිමටම ගිහිල්ලා හෝ ජනතාව අතර ගිහිල්ලා නැහන්න ඕනේ මටත් එකක් කියන්න පුළුවන් මෙතන මටත් එකක් කියලා මේක බලන් ඉන්න ජනතාව කියයි මොකද ඇත්ත කතන්දරේ කියලා හැබැයි හැබැයි ඇත්ත කතාව ගත්තොත් එම රනිල් වික්‍රමසිංහ ඔබ කියන රනිල් වික්‍රමසිංහට දිනවන්න බැරි පක්ෂය ඔබ කියන සජිත් ප්‍රේමදාසට දිනවන්න බැරි වුණානේ දැන් මෙහෙමයි සජිත් ප්‍රේමදාස මැතිතුමාට මේ මැතිවන්න දිනවන්න බැරුව ගියා රයිට් ඒකට හේතුණු කාරණා අපි නැවත පසුවිපරම් කළා තේරුමක් නැහැ නමුත් දැන් අපි ඊළඟ ඉලක්කය කරා ගමන් කරන්න ඕනනේ ඊළඟ ඉලක්කය මොකද්ද අපිට තව මාස තුනකින් මහමැතිවරණය වෙනවා හරි මේ මහමැතිවරණයට අපි දැවැන්ත පක්ෂයක් විදියට සන්ධානයක් විදියට ජනතාවට ඒක රහස් වෙන්න පුළුවන් විදියට ඒ වගේම ජනතාවට ජයග්‍රහණය පේන බලාපොරොත්තු ඇති මැතිවරණයක් බවට පත් වෙන්න ඕන දැන් ඔබතුමාලා ඒ එහෙම නොවුනොත් මට දෙන්න එහෙම නොවුනොත් වෙන්නේ අපිට අපේ ඉලක්කය 113 ප්ලස් 113 ප්ලස් ඉලක්කයට තමයි අපි වැඩ කරන්නේ හැබැයි 113 ප්ලස් ඉලක්කයට යද්දී 113 ඉක්මවා යන්නත් පුළුවන් එහෙම නැත්නම් 101.99 නවතින්නත් පුළුවන්. මේ බලාපොරොත්තුව පාක්ෂිකයාගේ හදවතට ඇතුළු වුණොත්. එතකොට හොඳ කැම්පේන් එකක්. අපි දන්නවනේ මේ මැතිවරණ ඔබතුමාලා දැක්කම වුණත් පරාජය වුණා හරිය හැබැයි විශාල උද්‍යෝගයකින් මේ මැතිවරණේ ක්‍රියාත්මක වුණා රට පුරා. ඒ උනේ මොකද සජිත් ප්‍රේමදාස මැතිතුමත් එක්ක 100%ක් පාක්ෂිකයා එළියට බහලා ඡන්දේ කරා. අපිට අර පාවෙන ඡන්ද 120-25 අතර ප්‍රමාණය අතිබහුතරයක් ගන්න බැරි වීම තමයි පරාජයට හේතු වුනේ. හැබැයි පාක්ෂිකය 100%ක් පාරට බහැලා ගමට බහැලා සංවිධානය කරා. ඒ කියන්නේ ඔබ කියන්නේ සජිත් නායකත්වයේ දුන්නොත් මෙවර මහමැතිවරණයෙන් 113 ගන්න පුළුවන්. ඒක තමයි. මේක සජිත් විතර තනියම කරන්නත් බෑ හොඳට මතක සුදී. මේක සජිත් විතර තනියම කරන්න බෑ. ඒකයි අපි කියන්න ඕනේ. 100%ක් පක්ෂයේ වෙනස්කම් වෙන්න ඕන. තනතුරු වල වෙනස්කම් වෙන්න ඕන මුහුණු වල වෙනස්කම් වෙන්න ඕන ප්‍රතිපත්ති වල වෙනස්කම් වෙන්න ඕන තව අලුත් පිරිස ඇතුළට එන්න ඕන එතකොට මේක සජිත් ප්‍රේමදාස මම කියන්නේ ඒ නායකත්වයේ හොට හිමි යුතුයි කියන තරම ඔබින් නායකත්වයේ වෙනස් ආශෝ ආශෝ මන්ත්‍රීතුමා කියන්නේ මම කියන්නේ නැහැ මේක සජිත් ප්‍රේමදාසරම කියලා නමුත් මම පෞද්ගලික විශ්වාස කරනවා එතුමාට කියන ඕ නැද ඔබතුමාලා පෙනී ඉන්නේ වෙන්නේ ආශෝ මන්ත්‍රීතුමා කියන්නේ මෙතුමා මේ කියන කාරණය සජිත් ප්‍රේමදාස මහතාට මේ මැතිවරණයේදී නායකත්වය ලබා දුන්නොත් 113ට යන්න පුළුවන්ද නෑ මම ඉන්න තැන මම පැහැදිලිව කලින් මාධ්‍ය සාකච්ඡාවලත් ප්‍රකාශ කරා ඒක ඍජුවම ඉන්න තැන ඉදිරි මැතිවරණවලට මුහුණ දෙන්න රනිල් වික්‍රමසිංහ මහතා කරු ජයසූරිය මහතා සජිත් ප්‍රේමදාස මේ තුන් දෙනාම එකට හිටගෙන මේක යන්න ඕන හොඳයි අපි විරාමයට යමු සීමාවෙන් එහා දේශපාලන ඔබ නැවතත් සලකුණ දේශපාලන සංවාදයේ සමග එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු දෙදෙනෙක් අප කැඳවූ එක්සත් ජාතික පක්ෂයේ වර්තමාන ඇතිවී තිබෙන තත්ත්වය පිළිබඳව සාකච්ඡා කරන්නට නලින් බණ්ඩාර මන්ත්‍රීවරයා සහ ආශුත් පාරසිංහ මන්ත්‍රීවරයා ඔබ දෙදෙනාටම අපි මේ දර්ශනයක් වීඩියෝ පටයක් නරඹමු වජිර අබේවර්ධන මහතා මේ තත්ත්වය සම්බන්ධයෙන් සිදු කරපු ප්‍රකාශයක් අපි බලමු නායකත්වයේ කියනක වෙනම කාරණයක්. මහින්ද රාජපක්ෂ මහත්මයා පුටුවේ නායකයෙක්. හැබැයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා නගර සභාවක් හෝ ප්‍රාදේශ සභාවක් හෝ නියෝජනය කළා නැති පුජ්‍යලේකුට රටේ ජනාධිපති වීම සඳහා එය නුසුදුසුකමක් නෙමෙයි. මේ වෙලාවේ එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයේ කිසිදු වෙනසක් සිදු නොවිය යුතුයි, නොකළ යුතුයි. පක්ෂ නායකත්වය මාරු කිරීම හෝ ඉවත් කිරීමේ හෝ බලයක් පාර්ලිමේන්තු මන්ත්‍රී කණ්ඩායමට නැහැ. සිංහල බෞද්ධ බලවේගය සජිත් ප්‍රේමදාස මහත්මයාට වැඩිපුර ජයග්‍රහණය කරගත හැකි කියන මතය ඔස්සේ එතුමා පත් කරා. ජයග්‍රහණය කර ගැනීම සඳහා එතුමා අපෝසත් වුණා ඒ කණ්ඩායම කියනවා පක්ෂ නායකත්වය සජිත් ප්‍රේමදාස මහත්මයාට දුන්න නැත්නම් වෙන පක්ෂයක් හදලා මහමැතිවරණයට වෙනම තැනක් කරනවා කියලා එහෙම හදන්නත් තහනම් එහෙම ක්‍රියා කරන්නත් තහනම් එවැනි බලවේග සියල්ල නියත වශයෙන්ම පරාජය කරනවා කියන එක මම ඔබට ඉතා පැහැදිලිව මතක් කර දෙන්න කැමතියි මම හිතනවා එවැනි තීන්දුවක් ගත්තොත් එක්සත් ජාතික පක්ෂය තව අවුරුදු 20කටවත් බලයට පැමිණෙන්න හම්බෙන්නේ නලි බණ්ඩාර මන්ත්‍රීතුමනි උදාහරණ සහිත වජිර අබේවර්ධන මන්ත්‍රීවරයා පෙන්වා දෙන්නේ ජයග්‍රහණයට නායකත්වය අවශ්‍ය නැහැ කියලා. වජිර අබේවර්ධන මැතිතුමාට ඒ කාරණේ කියන්න පුළුවන්. ඔද එතුමා පෙනී සිටින්නේ අපි දන්නවා නායකතුමාව ආරක්ෂා කරන බොහොම ළඟින් එතුමා පෙනී සිටින කෙනෙක්. ඒට වඩා මම එතුමා ගැන කරුණු කාරණා කියන්නේ නැහැ. හැබැයි මම ඒකයි මේ දිගින් දිගටම කියන්නේ. මේක වජිර වර්ධන අබේවර්ධනට වගේවත් නලි බණ්ඩාරගේවත් අසු මානසික මහත්තයාගේ පක්ෂයක් නෙමෙයි. මේක රටේ ඉන්නව 130කට වැඩි එක්සත් ජාතික පාක්ෂිකයෝ. ඒ අයගේ
හදගැස්ම අඳුනන මිනිස්සු විදිහට තමයි පාර්ලිමේන්තුවේ ඉන්න 77න් අති බහුතරයක් එදා 65ක් හිටියා 65න් 52ක් හෝ 53ක් එතන කෙනෙක් දෙන්නේ කලින් ඇටලා ගියා එයාගේ මතය අපි දන්නේ නැහැ කියන්නේ මේක වෙනස් වෙන්න ඕන කියලා. එයාගෙන් අති බහුතරයක්ම පාර්ලිමේන්තුවට ජනතා ඡන්දෙන් ආපුවයි. ජනතා ඡන්දෙන් ආපුවයි. අපිට වෙන න්‍යාය පත්‍ර නැහැ සුදේව. අපිට තියෙන්නේ අපි ජනතාවගේ විශේෂයෙන් පාක්ෂිකයාගේ පැත්ත හිටගෙන හිටියොත් ලැබෙන සැරේ අපි පාර්ලිමේන්තුවට යවයි. ඔබ නොකිය මොකද? එහෙම නැත්නම් නායකයව ආරක්ෂා කරන්න, නායකයන්ට කඩේ යන්න, නායකයන්ගේ අවශ්‍යතා අරමුණු වෙනුවෙන් කටයුතු කරන්න කටයුතු කරොත් පාක්ෂිකව අපිට ගම අපිට ගමට යන්න දෙන්නේ නැහැ. ඔබ ඔබ නොකිය කියන්නේ ඔබතුමන්ලා ඔබ ඔබතුමා ජනතා ඡන්දයෙන් ආවා ආශු මාරසිංහ මන්ත්‍රීවරයා ජාතික ලැයිස්තුවෙන් ආවා. එහෙනම් ද එතුමාට වඩා ජනතාව ගැන හැඟීමක් උඩ තියෙනවා කියලා. එදා අපි දැක්කා අගමැතිතුමා වෙනුවෙන් පෙනී සිටපු 10 12ක් හිටියා. එයාගෙන් බහුතරයක් ජාතික ලැයිස්තුව නියෝජනය කරපුවායි තමයි හිටියේ. ආශු මාරසිංහ මන්ත්‍රීතුමා කියන්නේ මෙතුමා කියන කතාවේ සත්‍යක් තිබෙනවානේ. ජනතා නියෝජිතයෙක් කියලා මෙතුමා කියන්නේ ජනතාවගේ ඡන්දෙන් ආව කියන කාරණෙත් එක්ක. එතකොට ජනතාවගේ මතය මෙතුමා දන්නවා කියන කාරණය තමයි කියන්නේ. අංක 1 මම හිතන්නේ මෙතුමා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියවන්න ඕන. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව ඇයි ශ්‍රී ලංකාවේ මැතිවරණ නීතිය අනුව ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර 29ක් දාලා තියෙන්නේ. එහෙනම් ඔබතුමා ලොක්කොම එකතු වෙලා ජාතික ලැයිස්තු මන්ත්‍රීවරු 29 අයින් කරලා දෙන්න. මමත් පාර්ලිමේන්තුවෙ එන්න ඕන නම් මං මැතිවරණ ඉදිරිපත් වෙලා මම එන්නම්. මේක අර මේ කන්න බැරුණාම මිදිතිත්තයි කියන වගේ එකක් නේ. මේ කතාවේදී සුදේව ඇයි මේ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධූරයේ ඇති වෙන්නේ කියන එකත් සාධාරණීකරණය කරන්න එපා. ඒ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධූරයේ සඳහා සාධාරණත්වයේ ඉටු වෙන්නත් ඕන. ජාතික ලැයිස්තු මන්ත්‍රී ධූරයේ ඇති වෙන්නේ මේ රටේ වෘත්තිකයන්ට පාර්ලිමේන්තුවට මහජන ඡන්දයෙන් එන්න අවස්ථාවක් නැති වුණහම වෘත්තිකව හැටියට පාර්ලිමේන්තුවට ආයතු වෙනවා. එවැනි වෘත්තිකයෝ පාර්ලිමේන්තුවට අවශ්‍ය වෙනවා. මම පෞද්ගලිකව පිළිගන්නවා මේ අවුරුදු 4 තුළ මේ පාර්ලිමේන්තුව තුළ ඉන්න 225 දෙනාගෙන්ම මට ලබා දුන්න විශේෂයෙන් පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමා මට ජාතික ලැයිස්තු මන්ත්‍රී ධූරේ ලබා දෙනකොට මට වගකීමක් දුන්නා. ආශෝ වට තියෙන වගකීම පාර්ලිමේන්තුවේ ඉඳගෙන ආණ්ඩු පක්ෂය ආරක්ෂා කිරීම සහ ආණ්ඩු පක්ෂය වෙනුවෙන් හැම විටම පෙනී සිටීම ඒක තමයි වගේම බලාපොරොත්තු වෙනවා. වට ආසනයක් දෙන්නේ නැත්තේ ඒකයි. එතකොට මම පුද්ගලෙක් හැටියට සුදේව ඔබ හොයන්න mantri.lk ආයතනයේ මගින් ඇනලයිස් කරලා තියෙනවා, සමීක්ෂණ කරලා තියෙනවා. ආපු සියලුම මන්ත්‍රීවරුන්ගේ 225ම වැඩිම පැමිණීම තියෙන්නේ මට. මම මේක බොහොම නිහතමානීව නමුත් පුංචි ආඩම්බරයකින් කියන්නේ මම මගේ කාර්යය කරා. ඒ විතරක් නෙමෙයි ඔබට මතක් කරන්න ඕන. බොහෝතක් දෙන්න ඔබතුමා මෙතුමාව සාධාරණීකරණය කරන එක කරන්නේ. නෑ මට පාර්ලිමේන්තුවේ ඉන්නවා එතන පෙනී සිටිනවා. මම මෙතුමාට විතරක් නෙමෙයි. නෑ මම අහන්නේ. ඔබතුමා පාර්ලිමේන්තුවේ ඉන්නවා පෙනී සිටිනවා. ඔබතුමා ජනතාවගේ හදවත අඳුරන්නේ ඔබතුමාට. ඒක තමයි මට මට සුදේව දෙන්න මේ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න ඕන. මේ රටේ විවිධ අය තමන්ට වාසි වෙන වෙලාවට ඔයා ජාතික ලැයිස්තු මන්ත්‍රීනි කියලා මේ පල්ලෙහැට දාන පාචල් කරන ගතියක් තියෙනවා. මේකට උත්තර දෙන්න ඕනේ මේ ජාතික ලැයිස්තු ඒක පොඩක් මේක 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 මෙතුමා විතරක් නෙමෙයි එක්සත් ජාතික පක්ෂයේ කීප දෙනෙක්ම දරන මතයක්. අපි තව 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 පිරිසක් මේ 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 සම්බන්ධයෙන් මතයක් දරනවා. විශේෂයෙන්ම ඔබතුමාගේ ජේෂ්ඨත්වයේ සම්බන්ධයෙන් ජම් කාරණයක් කතා කරනවා. අපි මේ ප්‍රකාශ කිව්වත් බලමු. ජාතික ලයිස්ට්‍රේ කට්ටිය මේ හොඟක් ජරමර කරනවනේ. මොකද ඒගොල්ලන්ට මේ ඡන්දයෙන් එන්න බැරි හින්දානේ ජාතික ලයිස්ට්‍රේ පාර්ලිමේන්තුවේ. අනිතක අශෝක් මාරසිංහ මන්ත්‍රීතුමා ගැන දැන් ඇහුවා. අපි මේ මෙසරේ පාර්ලිමේන්තුවට ආවට පස්සේනේ ওই චරිතය අඳුරගත්තේ. පාර්ලිමේන්තුවේ විවාදෙකදී කවුද නම් කිව්වා නෑ විමල් වීරවංශ කිව්වා. ආ ඔය මිනිහා මගේත් එක්කත් මගේ කාලේ මගේ සභාපතිනි. අන්න එහෙම ආ ඒක අපි දැනන් හිටියේ නෑ. අපි දැන් දන්නේ ඒක. අපි දන්නේ නෑ. ඒ පුද්ගලයා පස්සේ දන්නේ. යා පක්ෂ නායකයෙක්වත් එහෙම නැත්තම් වගකීමක් තියෙන කෙනෙක් නෙමෙයි. එක්සත් ජාතික පක්ෂයේ ප්‍රබලයෝ කියන්නේ මේක මේ විදිහට විසඳෙන්නේ නැහැ කියලා තමයි ඔවුන් ප්‍රකාශ කරන්නේ. කවුද එක්සත් ජාතික ප්‍රබලයෝ? කවුද? මාරසිංහ මන්ත්‍රීතුමා වගේ කට්ටිය. ආශු මාරසිංහද එක්සත් ජාතික පක්ෂයේ ප්‍රබලයෝ? ආශු මාරසිංහ ප්‍රබලයක් නම් ඉතින් අපි ඊට වඩා ප්‍රබලයෝනේ එක්සත් ජාතික පක්ෂයේ. එක්සත් ජාතික පක්ෂයේ
ජනතා මතය නියෝජනය කරන මන්ත්‍රීවරුන්ගේ දැනුම නැත්තම් ඔවුන් දන්නා වූ ජනතාවගේ නියෝජනය ජනතාව කියනා වූ කාරණය ඔබ දන්නා කියන කාරණය තමයි මම කියන්නේ. සුදේව මට මේකට පොඩ්ඩක් කාලෙ දෙන්න. මට මේ උත්තර දිය යුතු ප්‍රශ්නයක්. එක පෞද්ගලිකව මම දේශපාලනය පටන් ගන්න 1993. කොළඹ විශ්වවිද්‍යාල විද්‍යාපීඨ සංගමයේ සහ ජනතා ව්‍යාපාරවල ඉන්න සභාපතිවරයා හැටියට. එදා ඉඳන් අද දක්වා විවිධාකාරයේ දේශපාලන ක්‍රියාකාරම්වල යෙදෙනවා. හරි එක්සත් ජාතික මගේ පවුලේ මගේ මෑණියන් මිය යනතුරු දක්ම එක්සත් ජාතික පක්ෂයේ පෝලිං බූත් නියෝජිතවරිය. මිනාගුරු නැදගමුවේ ආරච්චිගත පන්සලේ. ඒතර මගේ පවුලේ ඉතිහාසයේ එක්සත් ජාතික පක්ෂයට වටිනාකමක් තියෙනවා. මගේ පවුලේ ඔක්කොම එක්සත් ජාතික පක්ෂයේ නමුත් මගේ විශ්වවිද්‍යාල ජීවිතයේදී වෙනත් දේශපාලන පක්ෂයක මතවාදයක් තිබුණා. ඒත් මට අපි දේශපාලනය කරපු පවුල්වල අය. එතකොට මම එක්සත් ජාතික පක්ෂයට සක්‍රීයව සම්බන්ධනේ දෙනම් කලින් වගේ 2013 මේ මාසේ. එදා ඉඳන් මම මේ පක්ෂයේ දිවිහිමියෙන් රකින්නවා. මේ පක්ෂය වෙනුවෙන් පෙනී සිටිනවා. මම අර කතාවේ දෙක තැනක් කියන්න ඕන පාර්ලිමේන්තුවේදී. ඔබට මතක ඇති අර පාර්ලිමේන්තුවේ ඡන්දයක් තිබිලා මුදල් පනතක් 31-33 අවස්ථාවක් ලැබුණා. මේ අතීතේ මතක් කරලා දෙන්න ඕන. මේ සමහරලාට සමහර පුද්ගලයෝ කියලා දෙන ආශිමාර්සින් කවුද කියන එක නමුත් මතක් කරලා දී යුතුයි. මට ඒකට අවසරය දෙන්න. මගේ සාධාරණත් මොකද මාව විවේචනය කරුම් නිසා මම විශ්වාස කරනවා ඔබේ මටේ සාධාරණත්වයේ නිද්දේ. 31-33 මෙච්ච වෙලාවේ. එතකොට ආණ්ඩු පක්ෂයට 33 විපක්ෂයට 31. එතකොට විපක්ෂයේ ප්‍රබල චෝදනාවක් එල්ල කරා මේ ගණනය කිරීම වැරදි නැවත ගණනය කරන්න ඕන නැවත වීඩියෝ එක දාලා ගණනය කරන්න ඕන කියලා. එතකොට ඒක මම දැනගත්තා පාර්ලිමේන්තුවේ මහලේකම්ගේ කාමරේ මෙහෙම එකක් වෙනවා කියලා. මොකද මම පුරුද්දක් කරගෙන මම පාර්ලිමේන්තුවේ අන්තිම වෙනකන් ඉන්නා මුලින්ම වෙනවා අන්තිම වෙනකන් ඉන්නා මට වගකීම දුන්නේ ඒක. මම ඒ වගේ මහලේකම්ගේ කාමරේ වීඩියෝ බලනවා. එතකොට මෙතෙන්ට යනකොට මේ 31 දෙනා මෙතන ඉන්නවා විපක්ෂයේ. මම ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරයෙක්ට මම විතරයි. හැබැයි මම මගේ කාර්යභාරය කරා ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රී මම එතකොට ආණ්ඩු පක්ෂයේ සහකාර සංවිධායක මොන තනතුරක්වත් නෑ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීට මම කාර්යභාරය කරා මම කිව්වා එහෙම ඒකපාක්ෂිකව මේක කරන්න බෑ ඔය 31 දෙනා එක්ක මමත් ඉන්න මමත් බලන හරියට මකුරටම බලමු ඒක අපි පැය 3-4ක් ඒ 31 දෙනාත් එක්ක මම පෞද්ගලිකව පක්ෂය වෙනුවෙන් සටන් කරා ආණ්ඩු පක්ෂය පැහැදිලිව ඔබ කියන කාරණේ පැහැදිලි ඔබ මෙතනලා මෙතන මතු කරන කාරණේ මගේ මතෙන් දෙන්න ඒ නිසා ජාතික ලැයිස්තු මන්ත්‍රීවරේ අවශ්‍ය වෙන්නේ මොකටද පාර්ලිමේන්තුවට හරි මෙතුමාලා ආසන සංවිධායකට ආසන හැටියට පත් කරගන්නවා ඒ වගේම පාර්ලිමේන්තුවේ යම් කාර්යභාරයක් තියෙනවා ඒ කාර්යභාරයට ආසන සංවිධායකවරු පත් කර යවන්න බැරි නිසා තමයි ජාතික ලැයිස්තු මන්ත්‍රීවරු අවශ්‍ය වෙන්නේ ඒ පාර්ලිමේන්තුවේ එදා ඒ විපක්ෂයට විරුද්ධව ආණ්ඩු පක්ෂයේ කාර්යභාරය රැකගත්තේ නැත්නම් ඒ ආණ්ඩුව වැටෙන්න තිබුණා මට ප්‍රශ්න එවැනි කාර්යභාරයක් අපි කරා ඒ අවස්ථාවේ තමයි මම ඇත්තටම ලක්ෂ්මන් කිරියල්ල ඇමතිතුමාට හිටපු සභානායකතුමාට ස්තුතිවන්ත වෙනවා එතුමා යෝජනා කරේ රනිල් වික්‍රමසිංහ මහත්මයාට අගමැතිතුමනි ආශුමාර් සිංහව පත් කරන්න ආණ්ඩු පක්ෂයේ සහකාර ප්‍රධාන සංවිධායකයා එහෙම තමයි මට ඒ තනතුර ලැබුණේ. නෑ දැන් හරි. දැන් ඔය කාරණාව ඔබ සදාත් කරා නෑ. තුමායේ රාජකාරිය හරියට නෑ. මට පොඩි ප්‍රශ්නයකට පොඩි විවේචනයකට උත්තර දෙන්න. නෑ ඒකට දෙන්න පොඩි ප්‍රශ්නයකට දෙන්නකෝ. දැන් මෙතුමත් කියනවා ඔව් ඒක රාජකාරිය හරියටම ඔබතුමා කළා කියලා. හැබැයි ඔබතුමායි වීඩියෝ පරීක්ෂා කරන අතරතුර පාර්ලිමේන්තුවේ ආණ්ඩුව පක්ෂය රකින්න අතරතුර මෙතුමල්ලන්ට ජනතාව කියලා තියෙනවා නායකත්ව වෙනස් කරන්න ඕනේ කියලා. ඒකයි මේ අහන්නේ. පැහැදිලිවම ජනතාව කියලා තියනවාද කියන එක සම්බන්ධයෙන් උදාහරණ මම දෙන්නම් මෙන්න මේ වගේ උදාහරණක් තියෙනවා. ඔබ දන්නවද සන්දිත් සමරසිංහ මන්ත්‍රීතුමා? සන්දිත් සමරසිංහ මන්ත්‍රීතුමා රඹුක්කන ආසනයේ සිට සේරුවිල ආසනයට යනවා. මොකද හේතුව වසන්ත සේනානායක මන්ත්‍රීතුමාට කෑගල දිස්ත්‍රික්කයේ ආසනයක් ඕන වෙලා තාවකාලිකව හරි රඹුක්කන දෙන්නම් මම යන්නම් සේරුවිල කියලා එතුමා සේරුවිලට යනවා. එතුමා සේරුවිල ගිහිල්ලා සංවිධානය කරලා 2015 ජනාධිපතිවරණයේදී ගත්ත ඡන්ද සේරුවිල කියන්නේ 80% සිංහල බෞද්ධ ආසනයක්. එතකොට 80% සිංහල බෞද්ධ ආසනයක් වන එතුමා ඒක සංවිධානය කරලා
එතුමා පෙන්නවා 2015 ජනාධිපතිවරණය 3000ක් අරගෙන ආසනෙ දුවලා පෙන්නවා. ඒ වගේම අදටත් එතුමා කියන ඔබ නැවත අවස්ථාවක මේ නාලිකාවට ගෙන්නන්නේ එතුමා කියන එතුමාට සංවිධානය කරනවා නම් මේ ආසනවල එතුමාට ප්‍රශ්නයක් නැහැ. නායකත්වයේ ප්‍රශ්නයක් නැහැ එතුමාට. එවැනි උදාහරණ ඕනතරම් තියෙනවා මේ පක්ෂය තුළේ. ඒ කියන්නේ ඔබ කියන්නේ මේ නායකත්වයේ ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ ඒ ආසනවල ඉන්න සංවිධායකවරුන්ගේ ප්‍රශ්නයක් කියලාද කියන්නේ. මම දකින්නේ ඒ කියන්නේ නලින් බණ්ඩාර මන්ත්‍රීතුමනි මේක මේක බරපතල ඒ කියන්නේ සංවිධායකවරුන්ගේ බැරිකම නායකත්වයට දිගු කිරීමක්ද මේ මෙතුමා කියන්නේ. නෑ ඒකෙත් යම් ඇත්තක් තියෙනවා. මට ඕනනම් ඔබතුමාට උදාහරණ තුව පෙන්වන්න පුළුවන්. දැන් මෙතුමා ගත්ත උදාහරණේ එච්චර සාධාරණ උදාහරණයක් කියන්න බෑ. මොකද 2015 147.52 දෙකක් ගත්ත සේරුවල ආසනය සංදීප් සමරසිංහ මහත්මයා සංවිධානය කරන්න මේ අන්තිම මාස කිහිපෙක ගිහිල්ලා. ඒක 144.9කට සාපේක්ෂව අඩුවීම අඩු ආසනයක්. මම ඒක පිළිගන්නවා. මොකද සමහරු මේවා වැරදි විදිහට අර්ථකථනය. මම දැක්ක මේ පෙරේදා මේ ගාල්ල ආසනය ගැන මහා ලොකු විවාදයක් ගියා. දැන් ගාල්ල ආසනේ ගත්තාම 2015 ලබා ගන්න ඡන්ද ප්‍රතිශතයේ 62.5 යටක්. ඒතර මේ සැරේ එක 146.89කට ආසන්න වශයෙන් 115කටත් වඩා වැඩි ප්‍රමාණයෙන් පල හැදෙනවා. ආසනේ දෙනවා ඡන්ද 1000 ගන්න. දැන් මගේ ආසනේ ගත්තොත් අපි ගන්න බිංගිරි ආසනේ බොහොම වාමාංශික ආසනයක් බොහොම කවුරුත් දන්නවා. 2015 ගන්න ඡන්ද 145.02. හැබැයි මේ සැරේ අපි පරදිනවා 139.35. 105.63ක් තමයි මගේ ආසනේ අඩු වෙන්නේ. හැබැයි මහා ලොකුවට උජාරෙන් කියනවා ගාල්ල දිනුවා කියලා. හැබැයි 115ක් 2015 ජනාධිපතිවරණයට සාපේක්ෂව ඡන්ද අඩු වෙලා මගේ ආසනේ පරාදයි 105 ඡන්ද අඩු වෙලා තියෙනවා. පරාජය ප්‍රතිශතය අඩුයි. ඔව් පරාජය. මොකද මේක මේ ප්‍රතිශතයෙන් බලන්නත් බෑ. මේක කම්පෙයා කරන්න ඕනේ 2015 ජනාධිපතිවරණයට සාපේක්ෂව තමයි මම හිතන්නේ හොඳම උදාහරණේ. මොකද සමහර ආසන වල දැන් ගාල්ල ගත්තාම 29000ක් තියෙනවා මුස්ලිම් ජනතාව ඉන්නවා. 1000ක් ඉන්නවා ද්‍රවිඩ ජනතාව. අපි දන්නවනේ මේ ඡන්ද වලින් 80ක් 85ක් වැඩනේ සජිත් ප්‍රේමදාස මැතිතුමාට. මේ හොඳම දේ තමයි මම මේ මම ලංකාවේම මේක ඇනලයිස් කරලා බැලුවා 2015 ජනාධිපතිවරණයට සාපේක්ෂව 2019 ජනාධිපතිවරණය බැලුවා නම් මෙන්න ඕන ඔය ආසන සංවිධායක අවුරුදු 4 අමාරේ කරපුවා බලන්න පුළුවන් මම දන්නා මේ 105 සීමාවේ ඉන්නේ ආසන 10 15 10කට ආසන ප්‍රමාණයක් තමයි 105ක් වගේ සීමාව ඇතුළේ අඩු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අඩු වෙලා තියෙනවා හැමතැනම. හැබැයි අඩුවීම අඩුම ආසන අන්න එක තමයි මම දැන් ඇනලයිස් කරන්න හොඳම එක. එහෙම නැත්නම් දැන් සමහර ආසන දැන් මගේ තියෙන්නේ බිංගිරියේ ඡන්ද අපේ සහෝදර ජනතාව අනෙක් සෙසු ජනතාව ඉන්නේ ඡන්ද 6000ක් විතර. මගේ දිස්ත්‍රික්කයේ තියෙනවා ඡන්ද 16000ක් තියෙන ආසන තියෙනවා. ඡන්ද 13000ක් තියෙන ආසන තියෙනවා. ඡන්ද 10000කට වැඩි තියෙන ආසන තියෙනවා. ඒ නිසා සාපේක්ෂව බලන්න හොඳම නිර්ණායකය තමයි 2015 ජනාධිපතිවරණයට සාපේක්ෂව. ඒ නිසා අපි මේ ආසන සංවිධායකවරුත් අඩු වැඩි වශයෙන් මේකට වාක්‍යයන් මම කියන්නේ මේ සජිත් රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ සම්පූර්ණ මේ මේකේ ටොපිය ගන්න ඕන කියලා. හැබැයි අපි දන්නවා සමහර ආසන සංවිධායකවරු අපි ආණ්ඩුවක් අවුරුදු 4ක් 4 මාසයක් තිබුණ ආසන සංවිධායකවරු හරියටපත් කරලා තිබුණේ නැහැ. සමහර සංගල ආසන සංවිධායකවරු දෙන්නෙක් හිටියා. ඉතින් ඒවට ගරු නායකතුමා වගේ කියනවා. දුර්වල ආසන සංවිධායකවරු නියෝජ්‍ය නායකතුමා කවුද පක්ෂ? දුර්වල ආසන සංවිධායකවරු හිටියා නම් ඒවා වෙනස් කරන්න ඕන. ඒ පක්ෂ නියෝජ්‍ය නායකයා පක්ෂ නියෝජ්‍ය නායකයා නියෝජ්‍ය නායකයාට තිබුණු බලතලත් එක්ක බලනකොට අපි ඒක වෙනම කතා කරන්න ඕන කාරණයක්. අපි දන්නවා මේ පක්ෂය කාටද බලය තියෙන්නේ කියලා. පක්ෂයේ තියෙන්නේ නායකයත් එක්ක බද්ධ වුණු බලයක් තියෙන්නේ. ඒ නිසා අපි කියන්නේ මේ නියෝජ්‍ය නායකයාට මේක දවසේ මේක කරණම් ගහන්න පුළුවන් කියලා කියන්නේ නැහැ. හැබැයි මිනිස්සු අලුත් දෙයක් බලාපොරොත්තු වෙනවා. අලුත් ගමනක් බලාපොරොත්තු වෙනවා. අලුත් මූණු බලාපොරොත්තු වෙනවා. අවුරුදු 20ක් අපේ ගරු අගමැතිතුමා මට පෞද්ගලික කිසි තරහක් වෛරයක් එතුමා නැහැ. එතුමා මට මේ පොඩි බාධාවක් දුන්නා. දිගින් දිගටම නායකයෙක්, ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙක්. මේක පක්ෂය ඇතුලේ නෑ. ඒක මම දැන් මේ ප්‍රශ්නේදී මේ ඔබට බාධාක් කිමක් කරනවා. දැන් සජිත් ප්‍රේමදාස මහත්මයාට ජනාධිපතිවරණ අපේක්ෂකත්වය ඔබතුමා ලරන් දුන්නානේ සටනක් කරලා. ඔහු 155ක වගේ ඡන්දයකට හිර වෙනවා. දැන් මහමැතිවරණයට ඔහුට අගමැති අපේක්ෂකකම දෙන්නත් කතා වෙනවා. ඒකටත් එකඟතාවයක් ඇති වෙනවා. දැන් මේ ඔබතුමල්ලයි මේ පක්ෂ නායකත්වයේ ඉල්ලන්නේ. එතකොට දැන් මේ මෙයා මේ ජනාධිපතිවරණය මොහු පරාජයට පත් වෙලා ඔබට තියෙන විශ්වාසය මොකද්ද මේ අගමැති අපේක්ෂකත්වයේ අරගෙන ඌට ඒක ඉල්ලන්නේ වෙන මුකුත් හින්දා නෙමෙයි. අපේ මං කියපු අර ලක්ෂ මේ පක්ෂයේ අයිතිකාරයෝ ලක්ෂ 30ක් 35ක් ඉන්නෝනේ. අන්න මේ මිනිස්සු බලාපොරොත්තු වෙනවා මේකේ දැමැන්ත වෙනසක්. අවුරුදු 26ක් අපේ රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ නායකත්වයෙන් අපි මැතිවරණ කරා.
දේශපාලනය කර ආණ්ඩු ගත්ත ආණ්ඩු කෙටි කාලයෙන් අපිට නැතුව ගියා. ජනාධිපති කෙනෙක් පත් කරගන්න බැරුව ගියා 2093 ඉඳන් ගත්තාම එක දිගටම. ඉතින් ඒ නිසා තමයි මිනිස්සු නැවුම් බලාපොරොත්තුවක් ඇතුව බලන් ඉන්නවා. මොකද අපි එතුමා මේ අවුරුදු 26 මේක පර්ෆෝම් කරා නම් මේක ප්‍රතිඵල පෙන්නුවා නම් මිනිස්සු ගියා තවරුදු තව මෙතරත් ඉල්ලන්න කියලා. මෙතන භූමියේ තියෙනවා ප්‍රශ්නයක්, පාක්ෂිකයන්ගේ හදවතේ තියෙනවා ප්‍රශ්නයක්. තවදුරටත් රනිල් වික්‍රමසිංහ නායකත්වයත් එක්ක මේ පක්ෂය ඉදිරියට යන්න බෑ. මේකේ වෙනසක් වෙන්න ඕනේ. මම කියන්නේ සජිත් ප්‍රේමදාස විතරක් නෙමෙයි, මේකේ බහුතර තනතුරු තානාන්තර සංවිධායකවරු. මේකේ විශාල වෙනසක්. නොගැලපෙනවා නම් අපි වාරි අයින් කරලා ඈ අලුතෙන් මිනිස්සු ටිකක් ඇතුළට අරන් මේක වෙනස් කරන්න ඕනේ. ඔබ ඔබ කියන්නේ පක්ෂයේ ආන්ත්‍රණය නිසස ක්‍රියාත්මක කළා නෑ රනිල් වික්‍රමසිංහ මහතාගේ නායකත්වයට කියලා ඔබ කියන්නේ. අපිට ප්‍රතිඵල නැහැනේ, අපි දන්නවනේ. ආශු මානසිංහ මහතුමා කියන්නේ ඔබ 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 පෙනී ඉන්න නායකයා පක්ෂ හරියට දුවල නැහැ මෙතුම මේ කියන විදිහට. මට එහෙනම් මෙතුමා වගේ මම ප්‍රතිවර්ණ ප්‍රතිඵල නිරීක්ෂණය කරනකොට ලංකාවේ ආසන දැන් අපි ජනාධිපතිවරණයේදී පරාජය වෙන්නේ සම්පූර්ණයෙන් ගත්තහම අපිට අඩු වෙන්නේ දළ වශයෙන් 107ක විතර ප්‍රමාණයක්. ඒ කියන්නේ මොකද 107ක් මේ පැත්තට ආවනම් මේ මතිවරණ ප්‍රතිඵලය වෙනස් වෙනවා. එතකොට බරපතල ලෙස පරාජයට පත්වෙච්ච ආසන 24ක එකතුව ගත්තොත් 626955ක්. මම ඒ 24 නම් කියන්න අවශ්‍ය නැහැ. බරපතල විදියට ඔබතුමා කොහොමද ඒක බරපතල ගත්තේ? නෑ බරපතල විදියට උදාහරණයකට කියන්නම්කෝ. බරපතල විදියට ගත්තාම උඩින් ඉඳන් ගත්තොත් මම කැමති නැහැ ආසනේ කියන්නේ. සාපේක්ෂව කියන්නේ. ආසනේ කියන්නේ කොහොමද අපි ආසනේ නිකුවට කමක් නැහැ. ඔබතුමා ඒක නිර්ණායකයේ බරපතල කියන්නේ. උදාහරණයක් 57060කින් පරාජයටපත් වෙනවා. 50532කින් පරාජයටපත් වෙනවා. මේ ආදී වශයෙන් 30672කින් පරාජයටපත් වෙනවා. හම්බන්තොට ගැනද ඔබ කියන්නේ? 35 හම්බන්තොට දිස්ත්‍රික්කය ගැනද? හම්බන්තොට දිස්ත්‍රික්කයේත් තියෙනවා, කොළඹ දිස්ත්‍රික්කයේත් තියෙනවා, කළුතර දිස්ත්‍රික්කයේත් තියෙනවා, කුරුණෑගල දිස්ත්‍රික්කයේත් තියෙනවා, හැම දිස්ත්‍රික්කවලම තියෙනවා. මම මෙතන කියන්නේ මේක රනිල් වික්‍රමසිංහ මහතාගේ දුර්වලතාවයෙන් පරාජයක් නෙමෙයි, සියල්ලට මමත් ඇතුළුව. අපි සියල්ලගේම යම් යම් වැරදි නිසා, අඩුපාඩු නිසා මේ ජනාධිපතිවරණ කැම්පේන් එක ෆේල්. ඒක අපි ඒක ගැන සමාලෝචනයක් අවශ්‍යයි ඉදිරි මැතිවරණ සියල්ලටම. ඒ තමන්ගේ නොහැකියාව, අපේ නොහැකියාව, මමත් ඇතුළුව මමත් විශ්ලේෂණය කරා, මගෙත් අඩුපාඩු මම දැක්කා. ඒක නෙමෙයිද මෙතුමරලා මේ කියන්නේ? ඒක රනිල් වික්‍රමසිංහ මහත්මයා විතරක් ඇතුළට ඔළුවට දාලා මේ ඔළුව මෙන්න මෙතනයි වැරද්ද කියන එක අපි ප්‍රතික්ෂේප කරා. කැම්පේන් එක පේල්ුණේ කාගෙන්ද මෙතුමා? ඒ කියන්නේ කැම්පේන් එක පේල්ුණේ සියලු දෙනාම වක් කියන්න ඕන. උදාහරණයකට ඒ කැම්පේන් එක මුලින්දම කරපු විදිය සම්බන්ධයෙන් අපිට සමාලෝචනයක් අවශ්‍යයි. මම ඒක මෙතන දීර්ඝ වශයෙන් කතා කරන්න වෙලාවක් නැති නිසා අපි පක්ෂයෙන් ඉල්ලුවා නායකයෝ ප්‍රධාන වශයෙන් බලපානවනේ අපේක්ෂකයා. දැන් අපේක්ෂකයාගේ පැත්තෙන් ගත්තාම දැන් උදාහරණයකට පළාත් 7 උතුරු නැගෙනහිර පළාත් 2 ඇරියට පස්සේ පළාත් 7ම ගත්තොත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා 66,47,236ක් ගන්නවා. එතකොට ඒ පළාත් 7ෙන්ම අපි ලබා ගන්නේ 44,11,615යි. වෙනස 22,35,621යි. එතකොට මේ සිංහල බෞද්ධ බහුතරයක් වෙසෙන පළාත් 7ෙම හරි අඩක් පරතරයේ තියලා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ඡන්ද ලබා ගන්නවා. එතකොට උතුරු නැගෙනහිර ගත්තාම 11,52,624ක් ලබා ගන්නවා. මේ ඉතිහාසයේම උතුරු නැගෙනහිර වැඩ ලබාගත්ත වැඩිම ඡන්ද ප්‍රතිශතය හැටියට වාර්තා වෙනවා. එතකොට මම මතකයි මේ ඡන්ද කැම්පේන් එකේදී රනිල් වික්‍රමසිංහ මහත්මයා කිව්වේ ඔබතුමා කොහොම හරි මේ උතුරු නැගෙනහිර ඡන්ද ටික හදලා දෙන්න. එතුමා ඒක හරි කරා. එතුමා ඒ තමන්ට දුන්න ප්‍රධාන කාර්යය එතුමා ඉටු කරා. එතකොට එහෙමනම් මේ අතිරේක පළාත් 7ෙම සියලු මන්ත්‍රීවරු සංවිධායකවරු සියලු දෙනාම වක් කියන්න ඕන මේ 22 ලක්ෂයක් අඩු වීම. ඒ කියන්නේ ඔබතුමා ඔය කියන්නේ රනිල් පාස් අනිත් පොකුරමත් වැත්තක තියලා ගත්තොත් ෆේල් කියලා. පොකුරම විශේෂ ඔබතුමාට යරපතල කතාවක් මේක. දැන් මෙතුමා කියන විදිහට අපි ලොකු වරදක් කරලා දිනවා. අති බරපතල අසාධාරණ වැඩක් කරලා දිනවා මේ විදිහට.
එතම අපි වැරදි කෙනෙක් දාලා තියෙන මෙතුමාගේ නිද ජනාධිපතිට. එතම කියන විදිහට රනිල් වික්‍රමසිංහ මෙතුමා පක්ෂ නායකතුමා මේ මැතිවරණ ඉල්ලුවා නම් දිනනවා. මට ඒක විවේචනයක් තියෙනවා. සමට උත්තර දෙන්න මම කවිදර දෙන්න. එතමා කියන විදිහට දිනනවා. ඒ කියන්නේ 2015 ත් ඔය කියන විදිහට මෙතුමාලට කියන්න පුළුවන් දිනනවා. 2010 පැත්තකට තියන්න. ඒ තියෙන මේ ඉල්ලන්නේ නැත්තේ. අපි දන්නවා සජිත් ප්‍රේම රනිල් වික්‍රමසිංහ මෙතුමා මේ රිසර්ච් මත පදනම් වෙච්ච කෙනෙක්. කරපු පළවෙනිම පෙපර් කියුබ් එකෙන් කරපු රිසර්ච් එකෙන් පාක්ෂිකයෝ 85%ක් කිව්වේ සජිත් ප්‍රේමදාස මහත්මයා තමයි සොසුම අපේක්ෂකයා පක්ෂය ඇතුළේ. ඊටු 115 තමයි 7-8 බෙදුනේ කරු ජයසූරි මහත්මයා සහ සජිත් ප්‍රේමදාස මහත්මයා මේ රනිල් වික්‍රමසිංහ මහත්මයාට. එතකොට ගෝඨාභය රාජපක්ෂට එක සංසන්දනය කරපුවාම ජුනියාගේ කරපු රිසර්ච් එකේ ගෝඨාභය සජිත් ප්‍රේමදාස ගෝඨාභය කරු ජයසූරි ගෝඨාභය රනිල් වික්‍රමසිංහ ගෝඨාභයට සාපේක්ෂව 440 ගණනක් තිබුණා ගෝඨාභයට මට හදේ මතක නැහැ ඒකට විරුද්ධව 106ක ඉතර වෙනසක් තමයි යටින් තමයි සජිත් ප්‍රේමදාස මහත්මයා හිටියේ ගෝඨාභය මහත්මයාට සාපේක්ෂව අනිල් වික්‍රමසිංහ මහත්මයාට 117යි තිබුණේ ඒකට 52ක් වගේ ආසන ප්‍රමාණයක් තිබුණා කරු ජයසූරි මහත්මයාට 113යි තිබුණේ ඒ නිසා මේ කියන තර්කයේ උතුරු නැගෙනහිර ඡන්ද ටික ආවේ අපි දන්නවා අපි බලපුවාම රිසර්ච් එකේ මුස්ලිම් ජනතාව සජිත් ප්‍රේමදාස මහත්මයාට 95%ක් ඡන්ද දෙනවා කියලා අපිට වාර්තා වෙලා තිබුණා. ද්‍රවිඩ ජනතාව 83%ක් 84%ක් ඡන්ද දෙනවා කියලා වාර්තා කරලා තිබුණා. හැබැයි ඒක දාපුවාම රනිල් වික්‍රමසිංහ මහත්මයා කියන නිර්ණායකයට ඒක ඊට වඩා ගොඩක් අඩුවෙන් තිබුණා. ඒ නිසා මේ හැම තැනම දැන් දිනපු තැන කියන්න පුළුවන් මම හින්දා උතුරු නැගෙනහිර මේ ඡන්දාවටද ඒක අපි දන්න කාරණයක් නේ ද්‍රවිඩ ජනතාව ඔබ කියන්නේ කලින් සජිත් ප්‍රේමදාස මහත්මයා නැතුව අපේ කියන XYZ අපේක්ෂකෙක් දැම්ම නම් මේ උපරිම ඡන්ද ප්‍රමාණය ගන්න හම්බෙන්නේ නැහැ. ඒක තමයි භූමි යථාර්ථය ඇත්ත. මේ රිසර්ච් වල තිබුණු කරුණු කාරණා. ඒ නිසා දැන් කියන්න පුළුවන් දිනපු පැත්ත මං හින්දාවා කරදුණු පැත්ත ගහලා ගියා කියලා. ඒකයි මං කියන අපි වැරදි වැඩක් කරලා තියෙන්නේ. අපි අපරාධෙන් රනිල් වික්‍රමසිංහ නොදා හිටි. මොකද ඒකට බාධාවක් තිබුණ නැහැ නේතුමානි පක්ෂ නායකයා. මං හරි ඔබතුමාලා අපි පානුක ඒ ප්‍රශ්නෙට යන්න ඕනේ ඔබතුමාට තවස්තාව මන් දෙන්නම් මෙතුමා කියපු කාරණෙත් එක්ක ඇයි රනිල් වික්‍රමසිංහ එහෙනම් ආවේ නැත්තේ ඇයි තරග කරේ නැත්තේ අපි විරාමයකට යමු විරාමයෙන් පස්සේ ගැන විමසමු සංකුණ සීමාවෙන් එහා දේශපාලන සලකුණ දේශපාලන සංවාදයේ එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු දෙදෙනෙක් සමගින් පක්ෂයේ මතක තිබෙන තත්ත්වය හරු දෙපි පිටමදෝ සාකච්ඡා කරමින් සිටින්නේ රනිල් වික්‍රමසිංහ මහතා ගැන කතා කරා ඒ ප්‍රකාශය ගැනත් අපි විමසමු ඒත් එක්කම දැන් මේ ආසන පිළිබඳව ආසන සංවිධායක වීම සංවිධානය වීම පිළිබඳව දෙදෙනාගේම ප්‍රකාශ ආවා මේ දෙදෙනාගේම ප්‍රකාශ තුළ යම් තැනක අපිට පැහැදිලි පරස්පරයක් දකින්නට තියෙනවා දැන් ඔබතුමා සඳහන් කරපු කාරණේ තමයි ඇතැම් ආසනවල සංවිධායකරුන්ගේ හැසිරීම කොයි ආකාරයෙන්ද කියන කාරණේ. එතකොට ඒ ආසනවල පරාජයට හේතුව ඔබතුමා පැහැදිලි කරනවා. හැබැයි මෙතුමා කියන්නේ වෙන තැනක වෙන කාරණයක්. දැන් සුදේව අපිට මේ ගැන විවිධාකාරයේ විමර්ශන විවේචන තියෙනවා. ඒ ඔක්කොම පැත්තකින් අද තියෙන ප්‍රශ්නෙට යමුක අපි. අද තියෙන ප්‍රශ්නෙට ගියොත් අපිට තියෙන ප්‍රධානම අභියෝගය මේ ආණ්ඩුවට මුහුණ දීමේ අභියෝගය. ඒ ආණ්ඩුවට මුහුණ දීමේ අභියෝගය ජය ගන්න නම් අපේ සමගිය අවශ්‍යමයි. යම් හිදෙකින් කොමාරි කරලා අවශ්‍ය දේ මම නැවතත් කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයා, සජිත් ප්‍රේමදාස මහත්මයා, කරු ජයසූරි මහත්මයා තුන්දෙනා මැදිහත් වෙලා මේ ප්‍රශ්නය එකට එකතු වෙලා අපි විසඳ ගන්න ඕන. අපි අතරම දැන් ඒක හරිද වැරදිද විමර්ශන විවේචන ආය කරන්න පුළුවන් මටත් කරන්න පුළුවන් මෙතුමාටත් කරන්න පුළුවන් ජනාධිපතිවරණ අපේක්ෂකයා හරිද කියලා. නමුත් අපි සියලු දෙනාම එකතු වෙලා රනිල් වික්‍රමසිංහ මහත්මයා හේමා ප්‍රේමදාස මැතිණියගේ අතින් අල්ලන් ගිහිල්ලා පුතාව ජනාධිපති අපේක්ෂකයට සියලු දෙනාම එකතුලා පත් කරා. ඊට පස්සේ අපි සියලු දෙනාම වැඩ කරා. ප්‍රධානම කාරණයක් තමයි මේ ඇයි රනිල් වික්‍රමසිංහ මහතා අපේක්ෂකයන් නොවුනේ? මෙතුමා තර්කේ නැගුවා. නෑ ඒ ප්‍රශ්නෙට මට වෙනත් කියවීමක් තියෙනවා. ඇත්තටම රනිල් වික්‍රමසිංහ මහත්මයා නෙමෙයි අපේක්ෂකයා පැත්තෙන් යෝජනා කරලා තියුනේ කරු ජයසූරි මහත්මයා. ඒකේ ගැන ඔය සමීක්ෂණ වාර්තා අනුවත් විශේෂයෙන් ඊට අමතරව අනිත් පක්ෂ අපිත් එක්ක සම්බන්ධයෙන් හිටිය පක්ෂ උදාහරණයකට ජනතා විමුක්ති පෙරමුණ යම් එකඟතාවයක තිබුණා කරු ජයසූරි මහත්මයා ඔවුන් අපේක්ෂකෙක් නොදාන තැනකට හේතු වෙලා තිබුණා.
එවගේ තවත් විවිධ විවිධ සිංහල බෞද්ධ මතවාද වෙන කණ්ඩායම් කරුජයසිරි මහත්මයාගේ අවශ්‍යතාවය පෙන්නුම් කරා. ඉතින් සමහරවිට මගේ කියවීමක් තියෙනවා සජිත් ප්‍රේමදාස මහත්මයා වගේම කරුජයසිරි මහත්මයාත් මේ දිනේ සටනට සුදුසුයි. සමහර වෙලාවට හැබැයි රනිල් වික්‍රමසිංහ මම අවසන් කරේ. ඔබතුමා ඔප්පු කරමින්ම පෙන්නනවා ජනතාව ඉල්ලන්නේ රනිල් වික්‍රමසිංහ නෙවෙයි කියලා. නෑ අවසන් නෑ. මම රනිල් වික්‍රමසිංහ මහත්මයා ඒ සමීක්ෂණ වාර්තාන සුදුසුම එක්කෙනා ගරු ජයසූරි මහත්මයාව පිළිගත්තා. ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයා පොඩ්ඩක් එතුමා වික්‍රමසිංහ මහත්මයා කරු ජයසූරි මහත්මයාට වඩා ඉදිරියෙන් හිටියේ. නෑ තරු ජයසූරි ඔබ ඔබ පැහැදිලි කරනවා. තරු ජයසූරි මහත්මයාගේ සමීක්ෂණ විවිධ සමීක්ෂණ වාර්තා දෙවන්නේ. නෑ මේ සමීක්ෂණ වාර්තා දැන් හැබැයි මෙතුමා ඔබ ඔබ ඉදිරියේ ඍජුව චෝදනා කරනවා ඔබ බොරුවක් කියන්නේ. නෑ මම පිළිගන්නේ හේතුව මේ සමීක්ෂණ වාර්තා හරිනම් ඉතින් දිනන්න එපා. නෑ මේක දිනලා කියලා. තවත් සමීක්ෂණ වාර්තා තිබුණා. එතකොට කිව්වේ මේ අවස්ථාවේ යන්න ඕන සියලු දෙනාම එකතු කරගෙන පුළුල් සන්ධානයක් විදිහට යන්න ඕන. නෑ නෑ මෙතුමා දිනන කතාවක් කියුවේ නැහැ. මෙතුමා පැහැදිලිව සඳහන් කරා ගෝඨාභය රාජපක්ෂ මහතා සමග සජිත් ප්‍රේමදාස මහතා, ගෝඨාභය රාජපක්ෂ මහතා සමග කරු ජයසූරිය මහතා, ගෝඨාභය රාජපක්ෂ මහතා සමග රනිල් වික්‍රමසිංහ මහතා. දැන් 2000 මේ තිදෙනාම ගැළපීමේදී සජිත් අපේ තුන්දෙනා අතර මේ තිදෙනා අතරත් තියෙන තත්ත්වයන් අනුව ගත්තොත්ම පරතරයන් අනුව ගත්තොත්ම සජිත් ප්‍රේමදාස මහතා තමයි සුදුසුම විශේෂයෙන් ඕක අවසානයේදී අපිට ඇනලයිස් කරන්න උනා සහරන්ගේ ප්‍රහාරයෙන් පස්සෙත්. සහරන්ගේ ප්‍රහාරයෙන් පස්සෙත් ඇනලයිස් කරනකොට කලින් ඉඳන් අපි කරගෙන ආව සහරන්ගේ ප්‍රහාරයට කරුණුත් කරගෙන ආවා. එතකොට ජනතා විමුක්ති පෙරමුණ සහ අනෙකුත් සිංහල බෞද්ධ බලවේග වලින් ඉල්ලීමක් ආවේ කරුජෝසූරිය මහත්මයා නෝන අපිට එකතු වෙ නෑ ඒක තිබුණා. ඉතින් මෙයා මෙතුමා කියන බොරු කියලා මං ඇත්ත කියනවා කියන එකෙන් දෙපැත්තටම ස්ථාවර කීඩිය නෑ මම පැහැදිලි. අපිට පැහැදිලිවම එහෙම අවස්ථාවක්. ඒ කියන්නේ ජනතා විමුක්ති පෙරමුණ එහෙම සාකච්ඡාවක නිරත වුණාද ඔබතුමා? ජනතා විමුක්ති පෙරමුණ එහෙම ඒක ඔබතුමාලා දන්නේ නැද්ද? එහෙම පැහැදිලිවම අදහසක් තිබුණා. ජනතා විමුක්ති පෙරමුණ සමග පක්ෂයකට අපි එක්කෙනෙක් සාධාරණ. ජනතා විමුක්ති පෙරමුණ විතරක් නෙමෙයි අර ජාතික බලවේග මේ තවත් බලවේග කිහිපයක්ම සාකච්ඡාවල් දී ප්‍රකාශ කර සිටියා. අපිට කරු ජයසූරි මහත්මයා කියනවනම් අපිට සහයෝගය දෙන්න පුළුවන් කියලා. මම කියන්නේ ඒ අවස්ථාවේදී ඒ කරු ජයසූරි මහත්මයා ගත්තන් දිනනවා කියන කාරණේ නෙමෙයි. මම විශ්වාස කරන්නේ අවසානයේදී අපිට අවශ්‍ය මේ සියලු විවේචන විමර්ශන ඔක්කොම එකතු කරලා අපි කරන්න අවශ්‍ය දේ මේ මොහොතේ සමගි වෙන එක. ඒක මට මොකද දැන් රංගනේ මට මේ ප්‍රශ්නේ විසඳ ගන්න ඕනේ. කොතනකදී හෝ දැන් ඔබ පෙනීනේ රනිල් වික්‍රමසිංහ මහතා වෙනුවෙන්නේ. ඔහු කිව්වද මට ඡන්ද ඉල්ලන්න ඕනේ කියලා. මම ඡන්ද ඉල්ලනවා කියලා කිව්වද? නෑ රනිල් වික්‍රමසිංහ මහත්මයා හැමතිස්සෙම බැලුවේ එතුමා ඇනලිසිස් කරා සමාජ මතවාද බැලුවා විවිධ පක්ෂ එක්ක සාකච්ඡා කරා. ඒ සියලුම සාකච්ඡා මත එකෙන ඒ තැන්වල එතුමා පිළිගත් එතුමා ජනප්‍රිය නැහැ කියලා. නෑ එතුමා ප්‍රකාශ කර සිටියේ නෑ මම ඉල්ලන්න අකමැති කියලා. එතුමා යම් ගොඩක් වෙලාවට කිව්වා මම ඉල්ලනවා කියලා. මම ඉල්ලනවා කියලා ප්‍රකාශ කළා. ඉල්ලුවේ නැත්තේයි කියලා මේ හැම. නෑ ඉල්ලුවේ නැත්තේ. ඔබතුමා දන්නවද 2010 2015 2019 මේ මැතිවරණ ගණනාවකදී ඔබේ පක්ෂ නායකයාට ජනාධිපතිවරණ අපේක්ෂකයා විදිහට ඉදිරිපත් වෙන්නට නොහැකි වුණ බං. නෑ ඒකට ඔය ඔක්කොටම උත්තරයක් මං ගාව තව තියෙනවා. දැන් මේ පක්ෂයේ මෙහෙම ප්‍රශ්නයක් තිබුණා දිගින් දිගටම. මම දැක්කා එක්සත් ජාතික පක්ෂයේ හැටියට මේ පක්ෂය ඇතුළේ විපක්ෂ නායකවරු හිටියා. මේ විපක්ෂ නායකවරු හැමතිස්සෙම කරේ මේ පක්ෂ නායකයාගේ කකුලෙන් ඇදීම. එතකොට මේ එක්සත් ජාතික පක්ෂය ඇතුළේ හිටිය විපක්ෂ නායකවරු කරේ අර මතයක් හදුවා මෙතුමාට බෑ කිය කිය සම්පූර්ණ නායකයාට විරුද්ධ කල්ලි කණ්ඩායම් රාශියක් හිටියා. එතකොට අපි දැක්කේ නැහැ අනිත් පක්ෂවල මෙහෙම පක්ෂ නායකයාට විරුද්ධව. දැන් උදාහරණයකට මට මතකයි සිරිමාව බණ්ඩාරන මැතිණියගෙන් නායකත්වයේ ඉල්ලලා අනුරු බණ්ඩාරනායක මහත්මයා පක්ෂෙනුත් ගියානේ. එතකොට ඒත් නමුත් පක්ෂයේ සමගිය ආරක්ෂා කරා. ඒ නිසා තමයි දුර්වල සමගිය අවශ්‍ය වුණේ පක්ෂයේ සමගිය ආරක්ෂා කරගන්න ඉල්ලීමාව. ඒ ඉල්ලීමාව අවස්ථාවල එතුමා ඉල්ලීම් සලකා බලලා ඒ මම කිව්ව අර පක්ෂය ඇතුළේ ඉන්න විපක්ෂ නායකවරුත් කියන්නේ මේගොල්ලෝ එක්කත් සාකච්ඡා කරලා එතුමා ඒ යම් යම් තීරණ ගත්තා. ඒ කියන්නේ සජිත් ප්‍රේමදාස මහතාත් විපක්ෂ නායකයෙක් නෑ මම ඒක මම එතුමා කියලා මෙතන කියන්නේ නෑ. නමුත් ඉතින්
යම්කිසි කෙනෙකුට හිතෙනවා නම් එතුමා කියලා ඒ තොප්පිය දාගන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ මේ කකුලෙන් ඇදීම, පක්ෂ නායකයාගෙන් කකුලෙන් ඇදීම පැත්තකට දාලා මම දකිනවා මේ පක්ෂයේ තියෙන එක වැරද්දක්. අපි ඒ කාලය තුල දැක්කේ අපි හරි කැමති ඇඟිල්ල දික් කරන්න තමන්ගේ කාර්යභාරය පැත්තකින් තියලා. මෙතන තමයි ස්වයං විවේචනයක් අවශ්‍ය, එකමුතුකම අවශ්‍ය. මේ ස්වයං විවේචනය අවශ්‍යයි සියලු දෙනාගේම වැරදි ටික හදාගෙන එකමුතු වෙලා එකමුතු. දැන් උදාහරණයකට දැන් මම විශ්වාස කරනවා දැන් සජිත් ප්‍රේමදාස මහතායි, රන්ලි ක්‍රමසිංහ මහතායි, කරු ජයසූරිය මහතායි ගත්තාම සජිත් ප්‍රේමදාස මහතා සන්ධානයේ නායකය හැටියට ඊළඟ අගමැති අපේක්ෂකයෙක් යන්න සුදුසුයි. ඒකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් එතුමාට එහෙම යන්න පක්ෂ නායකත්වයේ අවශ්‍ය අත්‍යවශ්‍යයි කියන කාරණේ මම පිළිගන්නේ. මට මේකට කාරණා දෙකක්. මොකද වජිරවර්ධන මැතිතුමා කිව්වා වගේ මමත් ඔක නිතරම කියපු කතාවක්. ජනාධිපතිවරණ අපේක්ෂකයෝ සියලු දෙනා මේ රටේ හිටපොයි පක්ෂ නායකයෝ නෙමෙයි. මෛත්‍රීපාල සිසේන මැතිතුමා පක්ෂ නායකයෙක් නෙමෙයි ජනාධිපතිවරණ ඉදිරිපත් වෙන වෙලාවේ. චන්ද්‍රිකා බණ්ඩාර කුමාරතුංග මැතිනේ පක්ෂ නායිකාවක් නෙමෙයි. ඔබ දන්නවා මේ අවස්ථාවකම ගෝඨාභය රාජපක්ෂ මහත්මයා පක්ෂ නායකයෙක් නෙමෙයි. ඊට වඩා එහා ගිය පෞරුෂත්ව ලක්ෂණත් එක්ක දිනන්න පුළුවන් කැම්පේන් එකක් එක්ක ඉදිරියට ගිහලා මේ ඉතිහාසයේ එක්තරා අවස්ථාවක ඒ ඇති වුණු තත්ත්වයක්. නමුත් මේ UNP තත්ත්වයේ ඉතිහාසයේ නිතරම ඇති වෙන තත්ත්වයක්. මම ඔබෙන් ප්‍රශ්නයක් විදියට අහන්නේ නිර්දේ විවේචනයක් නෙමෙයි. ජනාධිපතිවරණ තුනක් එක දිගට ඉදිරිපත් වෙන්නට නොහැකි වුණු නායකයෙක් පක්ෂයකට මොකටද? නෑ මම ඔතන තමයි නැවතත් අර්ථ දැක්වීම තියෙන්නේ. පක්ෂ නායකයා සහ ජනාධිපති අපේක්ෂක කියන කාරණා දෙකක්. දැන් අපේ අසල්වැසි රාජ්‍ය ඉන්දියාවේ ගත්තොත් ඉන්දියාවේ පක්ෂ නායකයෝ නෙමෙයි අගමැති වලට ඉන්නනේ. මේ පක්ෂ නායක ඇදිකටම ඉන්නවා. අනිත් ලෝකේ රටවලත් එහෙමයි. පක්ෂ නායකයා කියන්නේ වෙනම සුවිශේෂී කාර්යභාරයක්. මට පෙර කියන්නේ මේ පක්ෂ නායක ජනාධිපතිවරණ තුනකට රටක ප්‍රධාන මැතිවරණ තුනකට පිටපිට ඉදිරිපත් නොවුණු නායකයෙක් පිළිබඳව ඉතිහාසයේ අවස්ථා කීයක් තියෙනවද? ලෝකේ ඉතිහාසයේ. දැන් උදාහරණයකට රජීව් ගාන්ධි මැතිතුමා ගේ මරණයෙන් පස්සේ ඒ පක්ෂයටපත් උනේ සෝනියා ගාන්ධිපත් වෙනවා, රාහුල් ගාන්ධිපත් වෙනවා, මේ ආදී වශයෙන් එතන ඉන්නවා කට්ටිය. නමුත් ජනාධිපති හරි අගමැති අපේක්ෂක හැටියට ඉදිරිපත් වෙන්නේ ඒගොල්ලෝ නෙමෙයි. ඒගොල්ලෝ පක්ෂේ නායකයෝ හැටියට ඉන්නවා. මම කියන්නේ දැන් මෙතන හොඳම උදාහරණේ ඉතින් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කිසිම පක්ෂයක තියා ප්‍රාදේශ සභාවකත් മന്ത്രി නෙමෙයිනේ. හොඳයි ජනාධිපති මම දකින්නේ මෙතන මේ පක්ෂ නායකත්වයේ ජනාධිපති අපේක්ෂකකමට හෝ නැත්නම් අගමැති අපේක්ෂකකමට අත්‍යවශ්‍ය සාධකයක් හැටියට මම දකින්නේ. ජනාධිපති අපේක්ෂකත්වයේ සජිත් ප්‍රේමදාස මහතාට දුන්නනේ අගමැති අපේක්ෂකත්වය මේ වෙනකොට නීත්‍යානුකූලව ඔහුට දීලාද තියෙන්නේ? ආ ඇත්තටම මම විශ්වාස කරනවා එතුමාට දිය යුතුයි. මම අහන්නේ දීලාද තියෙන්නේ කියලා. ඉතින් එතුමාට දීලාද කියන කාරණයක් නැහැ. එතුමා ජනාධිපති අපේක්ෂකයා හැටියට ඉදිරිපත් වුණා. එතුමා වර්තමාන විපක්ෂ නායකයා. මම විශ්වාස කරනවා මේ ප්‍රශ්නේ විසඳන්න එකක් තමයි එක ක්‍රමයක් තමයි සන්ධානයේ නායකත්වයේ සහ ආගමැති අපේක්ෂක මෙතුමාට දීලා එතුමාට මේ යාන්ත්‍රණය ඇදගෙන යන්න සියලු දෙනා වතේ ඉන්නවා. සියලු දෙනාම සහයෝගය දෙන්න ඕන කියන එක තමයි. දැන් අගමැති අපේක්ෂකත්වයක් දෙන්න දුන්නට කමක් නැහැ. දෙන්න ඕනේ සන්ධානයේ නායකත්වයක් දෙන්න ඕනේ. ඉතින් මේ දෙකම දීලා නම් ඇයි පක්ෂ නායකත්වය කියලා? මේ රටේ ජනාධිපති වෙන්න අජිත් ප්‍රේමදාස මහත්තයා සුදුසුයි. ඒකනේ ජනාධිපති අපේක්ෂකකම දුන්නේ. එතකොට මේ රටේ අගමැති වෙන්නත් සජිත් ප්‍රේමදාස මහත්මයා සුදුසුයි. මෙතුමාලා කියන විදිහට අපේක්ෂකත්වය දෙන්න සුදුසුයි. අපේ පක්ෂ නායකත්වය දෙන්න මෙතුමා ලොකු අඩුපාඩුවක් තියෙනවා. වෙලාවට සිංහල බෞද්ධ මත කියනවා, සමහරලාට අරක මත කියනවා, මේක මත කියනවා. ඇත්ත කතාව දැන් මෙතුමා විශ්වාස කරන විදිහට කියලා තමයි මෙතුමා කතා කරන්නේ. දැන් මෙතුමා විශ්වාස කරන විදිහටවත් මම විශ්වාස කරන විදිහටවත් මේ පක්ෂය යන්න ඕනේ. අපි දන්නවා දැන් ඉන්දියාවේ BJP එකේ නායකයා දීර්ඝ කාලයක් හිටියා එල්කේ අද්වානි මැතිතුමා. හැබැයි ඒගොල්ලෝ හරි පුද්ගලයා දාලා දිනනවා මේ අපේක්ෂකයා දාලා දිනනවා. ඒක මෙහෙමනවා නායකයා විදියට. අපිට ඒක බැරුව ගියානේ. අපිට 2010 බැරුව ගියා. 2015 ඔය දැන් කතා කරන කරු ජයසූරිය මැතිතුමාව මේගොල්ලෝ 2015 දැක්කේ නැහැනේ. ඔය දැන් කතා කරන කරු ජයසූරිය මැතිතුමාව 2015 දැම්මම මොකද වෙන්නේ? ඒ වෙලාවේ දැම්ම වෙන පිටින් ගනල්ල කෙනෙක් දැම්ම. ඒකත් ඉස්සරහට අපිට හරගෙන යන හරියකට ජනාධිපතිවරයත් එක්ක යම් ස්ථාවර වැඩ පිළිලක යන්න බැරුව ගියා. ඒකේ දුර්වලකම අපිද?
අපිද දුර්වලකම පක්ෂ නායකය විදිහට අගමැතිතුමා විදිහට ඒකේ වගකීම දරන්න ඕන නේද මම දන්න විදිහට මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අපේ පක්ෂයට එන්න මම දන්න විදිහට යෝජනා කරලා තිබුණා. ඒතර ඒ අවුරුදු හතරමාරෙන් ඒ ආණ්ඩුව පෙරලීමේ වැඩි වගකීම පංගුව දරන්න ඕනේ පක්ෂ නායකයා සහ අගමැතිතුමා රනිල් වික්‍රමසිංහ නෙවෙයිද? මේ මම විශ්වාස කරන විදිහටවත් ආසුමාන්සිං මන්තුමා විදිහට විශ්වාස කරන විදිහටත් මේ වෙන්න ඕනේ. මෙතන මේ අපේ පාක්ෂිකයෝ මේක පිළිගන්නවා. ඔබතුමා විස්තර කරන ආපු විදිහට දැන් 2019 ඉදී සජිත් ප්‍රේමදාස මහත්තයා ඉදිරිපත් කරනවා. ඒතර පක්ෂ නායකත්වයක අවසරය මත ඒකත් වැරදි. ඒක තමයි මම කියන්නේ. දැන් සජිත් ප්‍රේමදාස මහත්තුමා අපි ඉදිරිපත් කරා. මම දන්නවා අපිට ගන්න දුන උපරිම ඡන්ද ප්‍රමාණය ගන්න දුන හොඳම අපේක්ෂකයා තමයි අපි ඉදිරිපත් කළේ. ඔව් එතකොට මැතිවරණ ව්‍යාපාරයේ ඇතුළත සිදු වුණු මම නැවත නැවත මේ කියන්න උත්සාහ කරන්නේ මොකද අපි 104ක් 5ක් විතර යටින් තමයි හිටියේ. මේ කැම්පේන් එකේ 122ක් තිබුණා ඡන්ද තීන්දුව නොකරපු ඡන්ද 122ක් මාසයකමාරකට මැතිවරණ කම්පනයට පටන් ගන්නකොට අපිට මේක අල්ලගන්න බැරුව ගියා. මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා කැම්පේන් එකේදී හිටියේ ඊට වඩා යටින්. හැබැයි ඒක අල්ලගත්ත කැම්පේන් එකේදී. ඒකේ බලපාපු කරුණු කාරණා තියෙනවා. තැපැල් ඡන්ද වලට කලින් දවසේ අගමැතිතුමා කරපු ප්‍රකාශය. ඒ වගේම MCC ගිවිසුම. තවත් අවශේෂ කරුණු කාරණා. සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ මැතිවරණ පත්‍රය සම්බන්ධයෙන් ප්‍රකාශය කරේ අගමැතිතුමා නෙමෙයි MCC ගිවිසුම සම්බන්ධයෙන් ප්‍රකාශය කරේ සජිත් ප්‍රේමදාස මහතාව යෝජනා කරපු මංගල සමරුවට. එනේක තමයි මේක ආණ්ඩුවක් විදිහට අපි සියලු දෙනාම කරු වැරදි නම මේකයි කියන්නේ. ඒ වගේම අගමැතිතුමා කරපු ප්‍රකාශ මේ කරුණු කාරණා අඩු වැඩි වශයෙන් බලපෑවා. ඉතින් ඒ නිසා මම කියන්නේ දැන් අපි දැන් සජිත් ගරුවා අපේ පක්ෂ නායකතුමා කියනවානේ 2025 එතුමා ඉල්ලන්න බලාපොරොත්තුවක් නැහැ කියලා. එහෙනම් අපිට දැන් සැලැස්මක් තියෙන්න ඕන මේ මහමැතිවරණ අපි කොතනද ඉන්න ඕනේ? ඊළඟ 2025 ජනාධිපතිවරණයට අපි මොකද්ද කරන්න ඕනේ? මේ සැලැස්ම ක්‍රියාත්මක කරන්න පුළුවන් කෙනෙකුට පක්ෂේ බාර දෙන්න ඕන. ඔබෙන් මම ඍජු ප්‍රශ්නයක් අහනවා. අගමැති අපේක්ෂකත්වය සජිත් ප්‍රේමදාස මහතාට දීලාද තියෙන්නේ? නමුත් එදා පාර්ලිමේන්තු කණ්ඩායම් රැස්වීමේදී ඔය ප්‍රශ්නේ අහුවම ගැටලුවක් මතු වුණා. ඒ ප්‍රශ්නේ ඇහුවේ මම. මොකද උනේ? මම ඇහුවා ගරු අගමැතිතුමා නායකතුමාගෙන්. දැන් ඔබතුමා කියන ඒ තුන්දෙනාගේ වැඩපිළිවෙලක් ගැන කිව්වා. මම ඉස්සල්ලාම ඔබතුමායි කියන්නේ කරු ජයසූරි මැතිතුමාට පක්ෂ නායකත්වය දෙනවා කියන එක කීදගීරක පළවෙනි රැස්වීමේදී. එතුමා නෑ කිව්වා පක්ෂ නායකත්වෙ නෙමෙයි අපි තුන්දෙනාම ඉන්න වැඩපිළිවෙලක් කියලා එතුමා කිව්වා. කියන්නේ පක්ෂ නායකත්වයත් කරු ජයසූරි මැතිතුමාට දෙන්න මේ යෝජනාවට. ඊට පස්සේ මම දෙවෙනි දවසේදී මම ප්‍රශ්නයක් අහුවා කරු අගමැතිතුමා නායකතුමනි. එතකොට ඔබතුමා කියන වැඩපිළිවෙල ඇතුලේ කවුද අගමැති අපේක්ෂකයා? මේක දැනගන්න එපා අපි. ඒකට අපි සජිත් ප්‍රේමදාස මහත්තයා ගණනවත් අපේක්ෂා කරන එතුමා එක්ක එකග වෙන්නත් තිබේ. එතනදී එතුමා කිව්වේ ඒක අපිට කුත්ති අධිකාරී මණ්ඩලයේදී කතා කරලා තීන්දුව කරන්න පුළුවන්. ඒක අගමැති අපේක්ෂකයෙක් නම් කරලත් නැහැ මෙතන. ඒ නිසා තමයි අපි පැහැදිලිවම කියන්නේ අපිට මේක පෞද්ගලිකව ගරු නායකතුමත් එක්ක මගේ කිසිම තරහක් නැහැ. මම බොහොම ආදරය කරපු මේ රටට වටින නායකයෙක් අවාසනාවකට එතුමාගෙන් හරියට ප්‍රයෝජන ගන්න බැරි ගිය රට. නමුත් අපිට තවදුරටත් එතුමත් එක්ක මේක ඉස්සරහට අරගෙන යන්න බෑ. මේ පක්ෂය කියන්නේ අපි නෙමෙයි, මම නෙමෙයි, ආසු නෙමෙයි, ගරු නායකතුමා නෙමෙයි මේ පක්ෂය කියන්නේ. මේ පක්ෂය කියන්නේ මේ රටේ ඉන්න මේක බලන් ඉන්න මේ ඡන්ද මැදස්ථාන 12000 ඉන්න පොලිං බූත් එකට යන අය, අපේ ගම්වල නායකයෝ, අපිට ඡන්ද දෙන මිනිස්සු තමයි පක්ෂය. දැන් මෙතුමා කියන ඡන්ද මැදස්ථාන මම කියනවා ගිහිල්ලා පුළුවන් නම් ඡන්ද මැදස්ථාන 12000 නෙමෙයි එක ආසනයක ගිහිල්ලා මේ බලමන් රැස් කරලා මිනිස්සුන්ගෙන් අහන්න. චන්දමන්දස්ථාන නායකයෝ කියන ලහන්න අශෝක කියන්නේ දැන් මේ කියන අභියෝගයේ භූමියේ තත්ත්වය අපි අවබෝධ කරගන්නයි සූදානම්. මම උදාහරණයකට සේරුවිල අපි කියන්නේ, ඉතින් ගාල්ලෙත් අපි ගියා. ඉතින් මේ හැමතැනම බලමන් රැස් කරා. දැන් සේරු උදාහරණයට ඊළඟට ඕන්නම් දැන් සඳිත් සමරසිංහ මන්ත්‍රීතුමාගේ ත්‍රබුක්කන ආසනෙන් තාවකාලිකව එතුමා නැවත කෑගල දිස්ත්‍රික්කයට ඇවිල්ලා ආසනය ගත්තාම ඕනනම් ඒ ආසනයට අපි යන්න ලෑස්ති. එහෙම එතුමා ඒ සේරුවිලෙන් ආයේ ආපහු ආවේ නෑ. සේරුවිල එතුමාත් මේ ඡන්දේ වෙනුවෙන් බාරගත්තේ හේතුව මං කලින් කව වසන්ත සේනානායක මහත්මයා මේ පැත්තට ආවම එතුමාට කෑගල්ලේ ආසනයක් ඕන කිව්වා. මේ බොහොම සීල් දෙනා දැනගන්න ඕන කාරණා. එතකොට කකාගෙන් දැහුව ආසනයක් දෙන්නේ සඳිත් සමරසිංහ මන්ත්‍රීතුමාගේ පක්ෂය වෙනුවෙන් මම කැමති මන් දීලා මම වෙන තැනකට යන්න. එතුමා පරිත්‍යාග කර ආසනේ. හැබැයි දැන් හරිද ඔබතුමා සේරුවිලයි ගාල්ලයි ගැන නිතරම කියන්නේ. ඔබතුමා මෙතුමගේ කුරුණෑගල ආසනේට මෙතුමගේ බීජ මගේ දෙන්නපා. ඔය දැන් මම ලෑස්ති කරගියේ. පොඩ්ඩක් ඉන්නකෝ. දැන් මම දිගින් දිගටම 2016 ඉඳන් පාතදුම්බර ආසනේ මම ඉල්ලනවානේ. ඒතකොට හරින්නත්
දුනවිල මහත්මයා තමයි හිටියේ පාද්දුම්බරාසනේ සංවිධායකයාගේ මෙතුමා දනවා මෙතුමාගේ බිරින්දෑගේ ගම. එතකොට ඒ ආසනය 2016 ඉඳන් ආසන සංවිධායකයෙක් නැති වෙනකොට දිගින් දිගටම ඉල්ලුවා. නමුත් ඒකට ප්‍රධාන වශයෙන් විරුද්ධුනේ මට දෙනවට මලික් සමරවික්‍රම මහත්මයා දෙන්න විරුද්ධ වුණා. නමුත් අපි වැඩ කරා. මම මේ වැඩ කරන දැක්ක දෙයක් තමයි මගේ විමධ්‍යගත ආයවැයෙන් වැඩි මුදලක් දුන්නේ මම පාත දුම්බරට 2016 17 18 19 අවසාන 19 අවසාන කාලේ පාත දුම්බර ආසනයේ සංවිධායකයෙක් කරනවා. මට අදටත් පුළුවන් ඒ ආසනයට ගිහිල්ලා සංවිධානය කරන්න කතා කරන්න පුළුවන්. මම ඒක තමයි දැක්ක දෙයක්. ඕනෑම ආසන සංවිධායකෙක් තමන්ගේ ආසනය තුල දුවනවා නම් එතන අවශ්‍ය වෙන්නේ මේ මතවාදය, දේශපාලන මතවාදයන්නේ වැරදුන තැන් තියෙනවා කතා කරන්න ඕන. ගිහිල්ලා පැය ගණන් හරි ඉඳලා කතා කරනවා. මම දන්නවා මෙතුමාගේ කුණෑල් දිස්ත්‍රික්කයට මෙතුමා ආසන අනිත් ආසනත් එක්ක ගත්තා. මෙතුමා යම් වර්ධනයක් කරා. එහෙම වැඩ කරලා තියෙනවා. ඒතකොට මම කියන්නේ වැඩ කරලා තියෙන ආසන සංවිධායකවරුන්ට නෙමෙයි. මේ සමස්තය ගත්තාම අපි මේ පරාජයට වග කියන්න මම නැවත නැවතත් කියන අපි සීල් දෙනවා වග කියන්න ඕන පරාජයට. ඒ වගේම අරගෙන ඒක අනිත් පැත්තට දැන් හරවන්න ඕන. මම කියන හොඳම ෆෝමියුලා එක මම කලිනුත් මේ ෆෝමියුලා එක කිව්වා. හොඳම පක්ෂනායක ඉන්නවා රනිල් වික්‍රමසිංහ මහත්මයා, විපක්ෂ නායක ඉන්නවා සජිත් ප්‍රේමදාස මහත්මයා. අපිට පුළුවන් මේ සිංහල බෞද්ධ බලවේග ප්‍රශ්නයක් තිබුණ සහරාන්ගේ ප්‍රශ්නයෙන් පස්සේ එනම් සන්ධානේ නායක කරු ජයසූරි මහත්මයා පත් කරලා අගමැති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහත්මයා යන ෆෝමියුලායකට යන්න පුළුවන් නම් සියලුම බලවේග ටික අපිට එකතු කරන්න පුළුවන්. මට තව උත්තර තව අවසන්නේ. හරි, එහෙමනම් සජිත් ප්‍රේමදාස මහත්මයා සහ මෙතුමාලා කියන්නේ ඒකත් මදි. සන්දාන අපේ සන්දාන නායකත්වයක් ගන්න, සන්දාන නායකත්වයක් දෙන්න, අගමැති අපේක්ෂකකමක් දෙන්න, විපක්ෂ නායකකමක් දෙන්න, මේ ඔක්කොමත් දීලා එකතු වෙලා යන්න ඕනේ. මෙතන දැන් මතවාද දෙකක් තියෙනවනේ සුදේව. මම කියන්නේ අපිට යුනිටි එක වැදගත්නේ. මේ මතවාද ඔක්කොම එකතු කරලා එක පොකුරට එක මිටට හිටියොත් තමයි මේ විපක්ෂයේ හැටියට ආණ්ඩු පක්ෂයට මුණ දෙන්න පුළුවන්. මේ කියන කාරණය අනිත් ටික ඔක්කොම දෙන්න පක්ෂ නායකත්වය ඉල්ලන්න ලෑස්ති වෙන්නේ. දැන් මෙතුමා කියපු කාරණයක් නිවැරදි කරගෙන යන්නත් ඕන. දැන් මෙතුමා මේ පාද දුම්බර කතන්දරේ කිව්වා මාවත් සම්බන්ධ කරලා එතන මලික් සමරවික්‍රමතුමා. ඒතර ඒකට විරුද්ධ වුණේ මලික් සමරවික්‍රමතුමා විතරක් නෙමෙයි. ලක්ෂ්මන් කිරියල් එමෙතුමා ඇතුළු නුවර බහුතරයක් විඳා. අනිත් එක පාද දුම්බර ආසනයේ මෙසේ දිනුම්. තිල්න බණ්ඩාර තෙන්නකොම මෙතුමා තමයි සංවිධානය කරන මේක නිවැරදි කරන කරොත් එතුමාට කරන අසාධාරණයක්. එතුමා ආසනයේ දිනුවා මේ ආසනයේ මෙසේ 52.2% අරගෙන. ආසනයේ දිනුවා එතුමා අපි දන්නවා නුවර එතුමාගේ ගම ප්‍රදේශයේ මෙතුමා පාත දුම්බර අවුරුදු 4ක් බලාගත්ත හැබැයි මෙතුමා මොකක්ද ඉල්ලන්න තියෙන සම්බන්ධ කියලා අපි දන්නවා නොඑක් කරුණු කාරණා දෙනවා විදරාට පහතරට අරවා මේවා නොඑක් දේවල් බලනවා එක එක ප්‍රදේශවල. ඉතින් තිල්ල බණ්ඩාර තැනකම මෙතුමා බුද්දට සංවිධානය කරා ආසනේ. එතුමා ආසනේ දිනු. ඉතින් ඒ වගේම මෙතුමා කියන කාරණේ තමයි මේ එකමුතුව. මේක හැමදෙස්සෙම මේ ඕක මේ දවස්වල යන කාරණාවක් තමයි අපේ එකමුතුභාවය රකින්න ඕන කියලා. මම ඊපෙර දවස් ආගමනෙකුත් කිව්වා. සමහර විදුහල් වල තියෙන ගුරු මණ්ඩලයත් එක්ක විදුහල්පති එකමුතුයි. හැබැයි ගුරුවරු වැඩ කරන්නේ විදුහල්පතිතුමාට ප්‍රතිඵල පෙන්නන්න දෙන්නේ. විදුහල්පතිතුමාත් පතෝල වගේ. ඒ එකමුතුභාවයේ දුර්වල නම් වැඩක් නැහැ. ඒ එකමුතුභාවයේ ප්‍රතිඵල පෙන්නන්න පුළුවන් වෙනවා. අපි එකමුතුභාවයේ ප්‍රතිඵල පෙන්නන්න බැයි නම් ඒ එකමුතුභාවයේ වැඩක් නැහැ. කවුද පතෝලද? මම කිය උදාහරණ දෙයක කිව්වේ. ඒ නිසා පැහැදිලිවම අපි කියන්නේ මේක අපේ ඉන්න 130කට වැඩි පාක්ෂිකයෝ විතරක් නෙමෙයි. මැදම පාන්තික අපිට තියෙන ලංකාවේ ඉන්න 120ත් 25ත් අතර පාවෙන ඡන්ද ප්‍රමාණයක් තියෙනවා. ඒගොල්ලෝ ඡන්ද දෙන්නේ දැන් ගිය ජනාධිපතිවරණේදී පාවෙන ඡන්ද වලින් බහුතරයක් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට දුන්නා. එහෙම කියලා ඊළඟ මහමැතිවරණේදී ඒගොල්ලෝ සූදානම් නැහැ එතුමාටම දෙන්න ඕන කියලා. ඒගොල්ලන්ගේ තියෙනවා එක එක නිර්ණායක. අන්නේ නිර්ණායක වලට ආකර්ෂණය කරන්න පුළුවන් වැඩපිළිවෙලක් තියෙනවනම් ටීම් එකක් ඉන්නවනම් මං කියන්නේ මේක සජිත් ප්‍රේමදාස මහත්මයාට තනියම කරන්න පුළුවන් කියලා. මේක එතුමාට තනියම කරන්න බෑ. ටීම් එකක් ඉන්නවා. මූණුවර වෙනස් වෙන්න ඕන, ප්‍රතිපත්ති වෙනස් වෙන්න ඕන, පුද්ගල වෙනස් වෙන්න ඕන. මේක වෙනස් වෙලා ආකර්ෂණීය මූණුවරක් ගත්තොත් ආන් අර 120 25 අතර තියෙන පාවෙන ඡන්ද වලින් අපිට බහුතරයක් අරගෙන ඒ වගේම අපිට තියෙන ලක්ෂ ඡන්ද ලක්ෂ 30ද 32ද 35ද පාක්ෂික ප්‍රමාණය 100ට 100ක් ඡන්ද වැටෙන. ගිය සැරේ 100ට 100ක් ඡන්ද වැටෙනයි පාක්ෂික. අපිට පාවෙන ඡන්ද තමයි අඩුනේ. අන්නේ වැඩ පිළිවෙලට ගියොත් විතරයි අපිට මේ මහමැතිවරණයේදී 113+ ඉලක්කයට ගිහිල්ලා ශක්තිමත් තැනකට එන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් මේක අපිට පුළුවන් ඒකේනම් පෞද්ගලික අරමුණු තියෙනවා. මේ මගේ පෞද්ගලික අරමුණ නෙවෙන්නේ මේ පෙනී සිටින්නේ. ගරු රනිල් වික්‍රමසිංහ මහත්මයා
මේ අවුරුදු හතරදී මම ගොඩක් එතුමාගේ වැඩ ගත්තා. මම බෙන්ගිරිට කර්මාන්තපුරයක් ගේන්න එතුමාගේ ඒ දර්ශනයත් එක්ක මට පුළුවන් වුණා. ඒක මම ලබාගත්තු මගේ මැති දේශපාලන ඉතිහාසය ලබාගත්තු දවන්ත ජයග්‍රහණයක්. මේක මම මැරලා තව පරපුරු 100ක් ගියත් කියයි රලින් බණ්ඩාරගෙන ආපු කර්මාන්තපුරේ තමයි මේ අක්කර 700 තියෙන්නේ කියලා. ඒකට එතුමා දුන්නු ශක්තිය මම මතක් කරලා නැහැ. ඒ මගේ ගුණ හැමදාම තියෙනවා. හැබැයි අපිට අපේ පාක්ෂිකයෝ අඳුර ගන්න බැරි නම් එයාලගේ ඉල්ලීම අඳුර ගන්න බැරි නම් මේක මේ පොඩි පරතරයක් තියෙන කේස් එකක් නම් අපිට ගොඩ දාන්න පුළුවන් කේස් එකක් නම් ප්‍රශ්නයක් නැහැ. අනිත් එක අගමැතිතුමා පැහැදිලිවම කියනවා නායකතුමා 25 එතුමා ඉල්ලන්නේ නැහැ කියලා. දැන් මේ කියන මේ එකමුතුව මොකද්ද මේ එකමුතුව? දැන් කියන්නේ මොකද්ද කරු ජසුරි මැතිතුමා, රනිල් වික්‍රම මැතිතුමා, සජිත් ප්‍රේමදාස මැතිතුමා මේ තුන් දෙනා මේ. මේ තුන් දෙනාගේම සේවය අවශ්‍යයි. හැබැයි ශක්තිමත් නායකත්වයක් තියෙන්න ඕනද? නායකතුමා මේ වැඩේ හරියට කරන්න ප්‍රශ්නයක් නැහැ. කරු ජසුරි මැතිතුමාට මේ වැඩේ හරියට කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. නමුත් භූමියේ මිනිස්සු මේක පිළිගන්න විසඳුමක් අපිට හොයාගන්න බැරුණ සුදේව මේ පක්ෂේ අපිට කොහෙන් නතර වෙයිද කියන්න බෑ. අපි නරක තැනක නරක ස්ථානයක ඉන්නේ අපි. ඔබතුමාගේ ප්‍රකාශයට අපි විරාමයට ගිහිල්ලෙමු. මේ කියන කාරණයට ඔබතුමා පිළිතුරක් දෙන්න සූදානම්. අපි ඒ පිළිතුර බලමු මේ විරාමයෙන් පස්සේ. සංකුණ සීමාවෙන් එහා දේශපාලනය. එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු නලින් බණ්ඩාර මහතා සහ ආශිව මාර්සිංහ මහතා සමග අපි සලකුණු දේශපාලන සංවාදයේ දක්න කරපු එක්සත් ජාතික පක්ෂයේ වර්තමාන මේ ගැටලුකාරී තත්ත්වය පිළිබඳව සාකච්ඡා කරමින් සිටියේ ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න සූදානමින් විරාමයකදී ආශිව මාර්සිංහ මහත්තයා. අතරේ මේ ප්‍රශ්නෙත් එක්කම සහ මම අර විග්‍රහයකට එන්න කැමැති අර මම කියවනේ මේ පක්ෂය තුළ අලුත් ඇතුණා පක්ෂය තුළ විපක්ෂ නායකරු ඇතුණා. අතර මේ පක්ෂය තුළ විපක්ෂ නායකර බිහි කරේ ඔබ දන්නවා මේ රටේ එක්තරා නාලිකාවක අධිපතියෙක් මම කැමති නැහැ නම කියන්නේ නාලිකාවක් නිසා මොකද ඔබගේ නාලිකාවට ගෞරවයක් ඇති යුතු නිසා ඒ අධිපතියා එහෙම කරේ. ඒ අධිපතියා ඉල්ලුවා ජාතික ලේසු මන්ත්‍රී දුර ප්‍රමාණයක් ඒක ලබා නොදීම තුළ එයා පටන් ගත්තා එයාගේ බිස්නස් එක හරහා මේ පක්ෂයේ කෑලි කෑලි වලට කඩන්න. මම ඒක තමයි කිව්වේ ඒ ඇති කරපු මේ පක්ෂය ඇතුළේ විපක්ෂ නායකරු බිහි කිරීම තුළ හැමතිස්සෙන් බැලුවා මේ පක්ෂය කන්ට්‍රෝල් කරන්න. අදටත් වෙන්නේ එක උදාහරණයකට ඔබ නාලිකාවට මං ගරු කරනවා අනිත් නාලිකාවටත් ගරු කරනවා. නමුත් මේ කියන නාලිකාවේ වාර්තාකරණය ගත්තාම පට්ටපල් පුරු උණ නැති දේවල් පක්ෂය ඇතුළු දේවල් අර බ්‍රේකින් නිවුස් හැටියට වාර්තා කරනවා. මං දන්නේ ඇයි මේ පෞද්ගලික තරහකට තමන්ගේ නාලිකාවේ සේවය කරන කීප දෙනෙකුට ජාතික ලැයිස්තුව ලබා නොදීම තුළ දිගින් දිගටම මේ එක්සත් ජාතික පක්ෂය ඇතුළේ විපක්ෂ නායකරු බිහි කිරීම තමයි ඒ මුදලාලි මහත්මයා ඒ ව්‍යාපාරිකයා දිගින් දිගටම ඒ කියන්නේ වෙනතනකින් නැටවෙන රූකඩ ඔබේ පක්ෂය ඇතුළේ ක්‍රියාත්මක වෙනවා කියලා දැනෙන්න දැනටත් ඉන්නවා. එතකොට මේ රූකඩ නිසා තමයි මේ පක්ෂයේ එදා ඉඳන් 2010 ඉඳන් 2005 මේ දීර්ඝ කාලෙ මම දැක්කම කිව්වේ 2007 2008 තමයි මේක පටන් ගන්නෙ. ඒ කාලෙ ඉඳන් මේ කොහෙවත් ඉන්න සමහරු කියන පයිප්ප බාස් කෙනෙක් කියලා මේ පයිප්ප බාස් හරි මොකක් හරි අනවර්ථ නාම තියෙනවා මේ වැනි ව්‍යාපාරිකයෙකුට මේ පක්ෂය නතු කරගන්න සතු කරගන්න අවස්ථාවක් දී තු නැහැ සුදේව. මේ සියලුම පාක්ෂිකයන් මේ පක්ෂයයි තේ වගේම ඒ වගේම තමයි මේ එවැනි කුමන්ත්‍රණකරුවන් නිසා තමයි මේ ප්‍රශ්නේ එදා ඉඳන් දුර ගියේ. ඒ විතරක් නෙමේ ආණ්ඩුවටත් ඕන මේ පක්ෂය කඩාවින් දාන්න. ඉතින් මම විශ්වාස කරනවා මේ පක්ෂ නායකයාගේ දුර්වලකමක් නෙමෙයිද? නෑ. නායකයාගේ දුර්වලකමට වඩා එහා ගිය නායකයා දුර්වල වීම නෙමෙයි මෙතන තියෙන ප්‍රශ්නය. නායකයාව ශක්තිමත් විදිහට නායකයාගේ ශක්තිමත්කම ඉදිරියට අරගෙන යන්න අවස්ථාවක් නොදී ඇතුලේ කල්ලි කණ්ඩායම් බිහි කරලා ඒගොල්ලන්ට ඔක්සිජන් දීලා නාලිකාව තුල දිගින් දිගටම අවස්ථාව දීලා ඔබ දැක්කද මේ ආණ්ඩු පක්ෂයේ කාලේ අපේ ආණ්ඩුවට ගහපු වැඩිපුරම පහර දුන්නේ ඔබ නාලිකානේ වෙන නාලිකාවක්. ඒ නාලිකාව කාලක් ගහලා ආණ්ඩු පක්ෂයේ කීතු කීතු වල කැඩෙන තැනට ගෙනවා. එහෙම කරලා ජනාධිපතිවරණ කැම්පේන් එකේ ප්‍රධාන කටයුත්ත බාරගෙන ඒ නාලිකාව කරනවා. පක්ෂයේ කඩලා බිඳලා දාලා කොහොමද පක්ෂය දිනවන්නේ? අපි දැක්කා ඔබ වගේ නාලිකා කටයුතු කරපු ආකාරය. මම නම් කියන්නේ තව කී නාලිකා කීපයක්. ඒ ජනාධිපති අපේක්ෂකගේ සුනිසුනු කරේ නැහැ විවේචන තිබුණා.
බොහොම ස්වාධීන විදිහට ඒ කටයුතු කරා. ඒ හරහා ඒ සහයෝගය ලබා දුන්නේ පක්ෂයේ කැඩුවේ නැහැ ඇතුලේ. නමුත් මේ පක්ෂයේ කඩලා මේ පක්ෂයේ එක කොටසක් පැත්තකින් තියලා පක්ෂයේ යම් කොටසක් අරගෙන ගිහිල්ලා ජනාධිපතිවරුන් සහයෝගය දෙන්නේ නැත්නම් අලුතෙන් නායක හදන්න කියන එක මේ වැරද්දත් හදා ගන්න ඕන අපි. පක්ෂයක් ඉදිරියට එක්සත් ජාතික පක්ෂයට බරපතල විදිහට අවශ්‍යතාවය තියෙනවා. මේ එළියේ ඉන්න මේ නාලික ආයතිකාරයෝ හරි කවුරු හරි මුදලාල්ලා කන්ට්‍රෝල් කරන්න යන එක වළක්වා ගන්න. ඒ කියන්නේ දැන් ඔබ මෙතුමා මේ බරපතල චෝදනාවක් මතු කරන්නේ රූකඩ වලට හැටියට නැට වෙන පිරිසක් තමයි මේ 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 කල්ලි කණ්ඩායම් හදන්නේ කියන්නේ. ඒක මම අනුමත කරන්නේ නැහැ. අපිට අතීතයේ ඕන තරම් උදාහරණ නම් අපිට පක්ෂයට හානි වෙච්චා ගන්න පුළුවන්. දැන් මෙහෙමත් ගන්න පුළුවන්. දැන් මෙතුමාව ගන්නකො මෙතුමා මේ එන්න කලින් ජාතික නිදහස් පෙරමුණ නියෝජනය කරා. විමල් වීරස් මහත්තයා අපිට කොයි තරම් ගැහුවද අපේ නායකතුමාට කොච්චර ගැහුවද? පක්ෂයක් වෙන්න පුළුවන්, වෙනත් දේශපාලන ව්‍යාපාරයක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මාධ්‍ය ආයතනයක් වෙන්න පුළුවන්. දැන් ඒ අයගේ න්‍යායපත්‍ර වලට අහු වෙන කවුරුවත් අපි ගාව ඉන්නවා කියලා රූකඩ ඉන්නවා කියන එක මම පිළිගන්නේ නැහැ. මට පොඩ්ඩක් නිවැරදි කරන්න පුළුවන් මෙතනට බාධා කරන. හැබැයි මම එක්සත් ජාතික පක්ෂයට බැඳුම දා ඉඳන් දිවිහිමියෙන් මේ පක්ෂය රැකලා තිනවා. මම මේ කඩන්නවත්, කල්ලි කණ්ඩායම් හදන්නවත් සැලසුම් කරලා නැහැ. එනිසා අපිට පැහැදිලිව කියන්න ඕනේ දැන් අපි අද ඉන්න තැනක් තියෙනවානේ සුදේ මහත්තයා. අපි අද ඉන්න රංගන අපි ඉන්න තැනක් තියෙනවා. අපි ඉන්නේ 2009 ජනාධිපති වුණු පරාජයකින් පස්සේ. අපි ආගමතුම අවුරුදු 20 නායකතුමා පක්ෂය මෙහෙවලා තියෙනවා. ඒතර මෙතනින් අපි එහාට කොහොමද යන්නේ? ඒ යන්න ඕනේ අපේ පාක්ෂිකයවත් එකතු කරගත්තු පාක්ෂිකයට බලාපොරොත්තුවක් තියෙනවා. මේ මැතිවරණයේදී ඒ පාක්ෂිකයාගේ බලාපොරොත්තුවත් එක තමයි අපි මේ 155 ඉලක්කයකට ගියේ. දැන් ඊළඟ මහ මැතිවරණයට ඒ පාක්ෂිකයාට ඒ බලාපොරොත්තුව දෙන්න බැරිනොත් පාක්ෂිකයා CC කට යයි. පාක්ෂිකයා සමහරව අකර්මන් නෙවෙයි. සමහර පාක්ෂිකයෝ මේ වෙනත් දේශපාලන තීන්දුව ගන්න. හැබැයි අපි දැක්ක පහුගියදා කණ්ඩායමක් එකතු වෙලා ඉදිරි ගමනක් යන්න සාකච්ඡා කරනවා. ඒ සාකච්ඡාවේ ඔබ හිටියද නැද්ද කියලා කියන්න අපි දන්නේ. අපි ඒ සාකච්ඡාවෙන් පසු දැක්කුව අදහස් බලමු. දුවක් ගත්තා එන මැතිවරණය සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් ඔහුගේ නායකත්වයෙන් ඔක්කොම එකට එකතු වෙලා සමගියෙන් අපි එක පෙරමුණක් විදිහට ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ ප්‍රධානත්වයෙන් මැතිවරණය සටන් කරන්න විශාල ජයග්‍රහණයක් සඳහා අපිට ගමන් කරන්න හැකියි. ඒ සඳහා අපි ඒකමතිකව සියලුම පක්ෂ නායකයෝ තීන්දුව ගත්තා. ඒ චම්පික රණවක ඇමතිතුමා, දිගම්බර ඇමතිතුමා, රවුෆ් හකීම් ඇමතිතුමා, මනෝ ගණේෂන් ඇමතිතුමා, එක්සත් ජාතික පක්ෂයේ චතුර සේනරත්න මන්ත්‍රීතුමා ඇතුළු එක්සත් ජාතික පක්ෂයේ සියලුම ඇමතිවරුත් එක්ක මේ තීන්දුව ගත්තා. අතර පක්ෂ නායකත්වය පිළිබඳව එහෙම එකක් නැහැ. පක්ෂ නායකත්වයේ පෙරමුණ. ඉදිරියේදී තරගවදින්නේ පෙරමුණක්. පෙරමුණට තරගවදින්නේ එහි නායකයා සජිත් ප්‍රේමදාස. එක්සත් ජාතික පක්ෂයේ ඒක එක්සත් ජාතික පක්ෂයේ තීරණය කරගන්නේ එක්සත් ජාතික පක්ෂයේ වෙන් වෙලාද තුමලයි කඩේ කරන්නේ? එක්සත් පක්ෂයේ ලේකම්තුමාගෙන් සහ නායකතුමාගෙන් මේක අවසරයක් ලැබුවද මේක කරා? පහස් දෙන්නේ කිඳු කරා. ජනතා ඡන්දයෙන් ආපු මන්ත්‍රීවරු සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයෙන් මේ ගමන යනවා. නමුත් මේ ව්‍යවස්ථාවෙන් පිට යamak නේද මම? ව්‍යවස්ථාවෙන් ඡන්දෙට යන්නේ නැහැනේ. ව්‍යවස්ථාවට මුවා වෙලා කවුරු හරි මේක ඉන්නේ නැවනම් ඒ ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී ක්‍රියාවක්. නල්බණ්ඩාර මන්ත්‍රීතුමා ඔබ දැනුවත්ද මේ සාකච්ඡාව සම්බන්ධයෙන්? ඔව් පැහැදිලිවම. මොකද අපිට තාම සීමිත දින ගණනාවක් තියෙන්නේ. අද 20 මේ මාසේ සහ ලබන මාසේ කියන්නේ තව දවස් 40කට ආසන්න ප්‍රමාණයකින් මේ ආණ්ඩුව විසිරෙනවා. ඉතින් දැන් තව දවස් 40කට ආසන්න 40-45 ආසන්නක මැතිවරණ එනවා. ඒතර අපි ඒකයි දිගින් දිගටම පක්ෂයට ඇතුළේදී අභ්‍යන්තර සාකච්ඡාවක් තිබුණේ. මේක ඉක්මනට මේක අපි අවසන් කරගන්න ඕන. මැතිවරණයට මූණ දෙන්න පුළුවන් දැවැන්ත බලවේගයක් හදන්න ඕන. ඒ බලවේගය තුළින් අපි ඉස්සරහට යන්න ඕන කියලා. නමුත් අපි දිගින් දිගටම මේ කියපු කාරණේ ඉෂ්ට කරන්න, ඒ අවශ්‍ය වෙනස කරන්න පක්ෂ නායකත්වය කටයුතු කරේ නැහැ. ඒ නිසා තමයි අපි තියමු දෙවෙනි පක්ෂ අපේ මේ පාර්ලිමේන්තු කණ්ඩායම් රැස්වීමේදී අපි පැහැදිලිව පෙන්නුවා අති බහුතරයක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සජිත් ප්‍රේමදාස මැතිතුමා ගේ එක යන්න ඒ ගමන යන්න සූදානම් කියලා. මෙතන සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයෙන් සම්දානෙ බිහි කරනවා කියලා ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ කියන එක. එතකොට ඔබ කණ්ඩායම එක්සත් ජාතික පක්ෂයේ හැටියට දෙකතු වෙන්නේ. අපි පැහැදිලිව අපි තමයි එක්සත් ජාතික පක්ෂිකු. මම ඒක කිව්වේ. නමුත් පක්ෂ බලේකම්වරයා දැනුවත් නැතුව කොහොමද එහෙම එන්න පුළුවන්? ඒකනේ මේ මම කිව්වේ. මේ එක්සත් ජාතික පක්ෂ කියන්නේ පක්ෂේ ව්‍යවස්ථාවවත් පක්ෂේ නායකයවත් මහලේකම්වරයවත් සභාපතිවරයවත් පාර්ලිමේන්තුවේ ඉන්න 77වත් සංවිධායක ඕනෑම ඕනෑම පක්ෂයක් ඕනෑම පක්ෂයක පක්ෂ ක්‍රියාදාමයේ මේ සියල්ල රඳාපවත්වන ව්‍යවස්ථාව මත නේද? මේක තමයි කියන්නේ ව්‍යවස්ථාව මත රඳාපවත්වනාට පක්ෂය කියන්නේ ව්‍යවස්ථාව නෙමෙයි.
පක්ෂය කියන එක පාක්ෂිකයන්ගේ හදගැස්ම පාක්ෂිකයන්ගේ බලාපොරොත්තු අවශ්‍යතාවය ඉෂ්ට කරන්න නැත්නම් ව්‍යවස්ථාව තියෙයි නාම පෝරුත්තියයි ගොඩනැගිලි තියෙයි පාක්ෂිකයෝ රාජිත සේනාරත් අපිට මේකට හොඳ උදාහරණයක් තියෙනවා අපි දැක්ක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වෙච්ච දේ ඔව් ඔබතුමා මොකද කියන්නේ ඉතමත් බරපතල ප්‍රකාශයක් මෙතුමා කියන්නේ මේක වැරදි පූර්වාදර්ශයක් උදාහරණයකට අපි හිතමුකෝ සජිත් ප්‍රේමදාස මහත්මයා මෙහෙම නායකයා වෙනවා කියලා හිතමුකෝ නිකන් එතකොට තව මාස 3කින් එතුමා වයින් කරන්න පුළුවන් මේ ක්‍රමයට කණ්ඩායමක් ගේන ඔබතුමා යන්න කියලා මම දැක්ක ඒ වෙලේ ඒ අවස්ථාවේදී කාමරය ඇතුලේ එක මන්ත්‍රීවරෙම නම කියන්නේ හොඳ නැති නිසා එක මන්ත්‍රීවරේ ප්‍රකාශ කරා අපි ඔයාට උනත් මෙහෙම තමයි කරන්න කියලා ඒක වැරදි එතකොට එහෙම නෙමෙයි කිව්වේ එහෙම ඒ එහෙම නෙමෙයි නම් කොහොමද කිව්වේ කියන්නේ එතුමා කිව්වේ පැහැදිලිවම සජිත් ප්‍රේමදාස මහත්මයාට කිව්වේ ඔබතුමා වුණත් හරි ස්ථාවරය දරන්න තව ඔබතුමා මේ පුද්ගලිය මත නෙමෙයි අපි මේ සටන් කරන්නේ මේ පක්ෂයේ ව්‍යවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදී කරන මේ ප්‍රතිපත්ති වෙනස් කරන්න කියන එක. ඒ කියන්නේ ඔබ කියන ආකාරයට කියන මන්ත්‍රී කණ්ඩායමක් එකතු වුණොත් පක්ෂය ඕනම තීන්දුවක් తీරණ ගන්න පුළුවන්. ඒක සජිත් ප්‍රේමදාස මහත්මයා කියනෝනේ. මාව එපා අවසන් කරනවා සජිත් ප්‍රේමදාස මහත්මයා කියන. එතකොට එහෙම පක්ෂ ව්‍යවස්ථාවක් අවශ්‍ය නැත්නම් බරපතලතාවය එන්නේ වැනි මන්ත්‍රී කණ්ඩායමකට පුළුවන් ඔයා දැන් යන්න අපි බලෙන් අත්පත් කරගන්නවා කියලා කරන්න. මේක වැරදි ඉතාව බරපතල වැරදි පූර්වාදර්ශයක්. ඒ නිසා පක්ෂයකට ව්‍යවස්ථාවක් අවශ්‍යමයි. මේක ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යවස්ථාවක්. ඒ ව්‍යවස්ථාව සම්බන්ධයෙන් සාකච්ඡා කරලා ව්‍යවස්ථාව වෙනස් කරගන්න පුළුවන්. මම කිව්වේ නෑ පක්ෂයේ ව්‍යවස්ථාවක් ඕනේ කියලා. ඒ ඒ ව්‍යවස්ථාව වැඩ කරේ නැත්නම් මේ බරපතල මම අද ලියලා තියාගන්න බැරිදලාවත් මේ ක්‍රමයේ උඩ සජිත් ප්‍රේමදාස මහත්මයා පක්ෂ නායකත්වයට ලැබුණොත් එහෙම මම විශ්වාස කරන්නේ එහෙම වෙයි කියලා ව්‍යවස්ථාවක් තියෙනවා පක්ෂේ. එහෙම වුණොත් එතුමාට වැඩි කල නොගිහින් මේ කණ්ඩායම ඇතුළේ ඉන්න තව කෙනෙක් අභියෝග කරලා එතුමාව දොට්ට දානවා. ඒ අභියෝගේ නිසා තමයි අපි කියන්නේ පක්ෂ නායකයෙක් හැටියට එන්නවා නම් පක්ෂ ව්‍යවස්ථාව හරහා නීතිගරුක පක්ෂ ව්‍යවස්ථාවක් අවශ්‍යයි. ඒ වගේම සුදේව පක්ෂයකට විනයක් අවශ්‍යයි. එහෙම වැරදි තීරණ ගන්නවා නම් ඒ පක්ෂය තුළ විනයත් ක්‍රියාත්මක වෙනවා. රාජිත් සේනාරත්න මන්ත්‍රීවරයා මේ ප්‍රධානත්වය අරගෙන එතුමා කියනවා මෙතන චම්පික ඉන්නවා, මෙතන මනෝ ගණේෂන් ඉන්නවා, දිගම්බරම් ඉන්නවා, මෙතන එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරමින් චතුර සේනාරත්න මන්ත්‍රීවරයා තියෙනවා. අපි විශ්වාස කරනවා මේක එක්සත් ජාතික පක්ෂයේ දැනුවත්කමින් සිදු වෙච්ච සාකච්ඡාවක් නෙමෙයි. මේ සාකච්ඡාවට එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්තුමා නායකතුමා සහභාගී වී තිබුණා. අපි කියන්නේ අපි යෝජනාත් කරනවා. දැන් මේ සංවාදයේදී අපි යෝජනාත් කරනවා සජිත් ප්‍රේමදාස මහත්මයා හරි සන්ධානයේ නායකකම අරන් අගමැති අපේක්ෂාවෙන් අපි සමග වෙලා යක් කියලා. මේ ගැටලුවක් නැහැ. නමුත් ඔක්කොම එකතු වෙලා සාකච්ඡා කරලා මේ සාකච්ඡා කියන්නේ දැන් මගේ මතවාදයේ උදාහරණයකට සුදේව මගේ මතවාදයේ ඉදිරිපත් කරන්න ගියාම මන්ත්‍රීවරයෙක් මට ගහන්න පෑන්නනේ. මේක රටම දන්නවනේ. ඒතකොට මට කතා කරන්න අයිතියක් නැද්ද? මමත් මන්ත්‍රීවරයෙක්. මමත් මේ 107ක් ඉන්න මන්ත්‍රීවරුන්ගෙන් එක්කෙනෙක්. මතවාදී අරගලයක් ඕනේ. මතවාදී මේ සාකච්ඡාවට ගියාම කෝලහල කරලා නෑ වාට කතා කරන් දෙන්න බෑ කියලා කරන ක්‍රමේ වැරදි. ඒක දැන් මේ වෙන්නේ අර ඔබ කියන ආකාරයට අර නැටෙන රූකඩ බලහත්කාරයෙන් පක්ෂය අයිති කරගන්න උත්සාහ කිරීම. සයක් කිරීමක් කියලා මම දකින. මේක වැරදි. මේ වැරදි පූර්වාද. මේක වුණොත් වෙන්නේ ඊළඟට එන නායකයා හදිස්සියේ සජිත් ප්‍රේමදාස මහත්මයා මේ ආකාරයෙන් නායකයටපත් වුණොත් එතුමාගේ නායකත්වය ඕනෑ වෙලාවක අභියෝගයටපත් කරනවා. මේ කියන කාරණයට ඔබ එකඟයි. නෑ නේද මේ මේ ව්‍යවස්ථාව පිළිබඳව අපි කියන්නේ පක්ෂ ව්‍යවස්ථාවක් තියෙන්න ඕන. අඩුම ගානේ සුදේව මේ ව්‍යවස්ථාවේ අපිට කෘත්‍යාධිකාරී මණ්ඩලය කැඳවන්න බෑ. අපි හිතමුකෝ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ 80ක් ඉන්නවා කියලා. නායකතුමා හැර 79 අස්සම් කරලා දුන්නත් කෘත්‍යාධිකාරී මණ්ඩලය කැඳවන්න කියලා කැඳවන්න නැතුව ඉන්න පුළුවන්. 100ට 100ක් නායකයාට පුළුවන් කැඳවන්න නැතුව ඉන්න. දැන් මේ පක්ෂ ව්‍යවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදීකරණය කරන්න ඕන කියලා අපි පිළිගන්නවා. හැබැයි දැන් සජිත් ප්‍රේමදාස මහත්මයාට පුළුවන් තව කෙනෙක් වෙන්න පුළුවන්. ඒක යම් කිසි විදියකට පක්ෂයේ ප්‍රජාතන්ත්‍රවාදී වැඩපිළිවෙළ තුලින් නායකත්වයට එන්න පුළුවන් වෙනත් අන්තරුට එන්න පුළුවන් වැඩපිළිවෙළක් අපි තියෙන ඕන පක්ෂයක් වුණා. මේක තනිකර ඒකාධිපති ව්‍යවස්ථාවක්. නෑ ඔබ දැන් විවෘත එවැනි කාරණයක් ගැන කතා කරනවා. හැබැයි ඔබ කියන ඔබ ඊළඟට අනුප්‍රාප්තිකය බවට පත්විය යුතුයි කියන සජිත් ප්‍රේමදාස මහතා කිසිදු තැනක ඔය විවෘතකව කතා කිරීම සිද්ධ කරන්නේ නැහැනේ. ඔබ මේ කතා කරන කාරණා සම්බන්ධයෙන්. ඇයි තුමත් මේ තුමා අපි තරම් මේක එළිය කතා කරන්නේ නැහැ. තුමා එදත් බොහොම පැහැදිලිවම එතුමා මැති අපේ පාර්ලිමේන්තු කණ්ඩායමේ ඡන්දයක් ඉල්ලුවා. එතුමා බොහොම පැහැදිලිවම කිව්වා මේ පක්ෂයේ ව්‍යවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදීකරණය කරන්න ඕන කියලා. එතුමා පැහැදිලිවම තව කාරණයක් කිව්වා.
මාව එපා කියපු දවසට මම විනාඩියක්වත් මෙතන ඉන්නේ නැහැ කිව්වා. පති බහුතරයක් කියනවා නම් මට ගෙදර යන්න කියලා මම යන්නේ නැහැ කිව්වා. ඒක එතුමා බොහොම කටින් එතුමාගේ කටින්ම කිව්වා. ඒ නිසා මේ අති බහුතර බහුත් දැන් අපේ අපි දන්න කාරණාවක් අපේ අගමැති අපේ පක්ෂනායකතුමා ප්‍රජාතන්ත්‍රවාදී අපේ හොඳ සලකුණක්නේ. වෙස්ට්මින්ස්ටර් පාර්ලිමේන්තු සම්ප්‍රදාය සලකුණා. හැබැයි පක්ෂ එතුම එහෙම තමයි රටට කියන්නේ. හැබැයි පක්ෂයේ ඇතුලේ ප්‍රජාතන්ත්‍රවාදී නැත්තම් මොකද්ද සුදේව කරන්නේ? බහුතරයක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කියනවා නම් මේ වෙනස බලාපොරොත්තු වෙනවා නම් මේ තුමත් එක්ක ඉන්න සුළුතරයේද මේ රටේ බහුතරයක් පාක්ෂිකව නියෝජනය කරන්නේ. බලන්න අපේ කණ්ඩායමේ ඉන්නේ දැන් මෙතුමා දන්නවා බොහොම පැහැදිලිව මේ පාර්ලිමේන්තුවට ආපු බොහොම විද්වතුන් ඉන්නවා, අපේ වෘත්තිකයෝ ඉන්නවා, මේ කණ්ඩායමේ ඉන්නවා. ඒ රන්නතුමා, හර්ෂ ඇමතුමා, අජිත් පීපේරා ඇමතුමා, සුජේ සේනසිංහ ඇමතුමා, ඒ වගේම ජ්‍යෙෂ්ඨයෝ ඉන්නවා. මේක මේ පසුපෙළ සටනක් නෙමෙයි. රංජිත් මද්දුමණ්ඩාර ඇමතුමා කියන්නේ 89 පාර්ලිමේන්තුව ආපු කෙනෙක්. රවින් සමනල ඇමතුමා කියන්නේ 87ද 88ද පාර්ලිමේන්තුවට ආපු කෙනෙක්. මේ බහුතරයක් මේ සටනේ ඉන්නවා. තලතා අතුකොළ මැතිණිය, චන්ද්‍රාණි බණ්ඩාර මැතිණිය, මේ සියලු දෙනාම කියනවනම් මේක වෙනස් වෙන්න ඕන කියලා. මේ රනිල් වික්‍රමසිංහතුමා ඕන කියන පිරිස බලන්න එකින් එක්කෙනා අරගෙන එකින් එක්කෙනා ගත්තොත් මට කියන්න පුළුවන් මෙයා ඕන කියන්නේ මොනවද කියලා. මෙයා ඕන කියන්නේ මොනවද කියලා. ඒ වගේ පෞද්ගලික ආරම්භ මොකද මම එතුමා වෙනමම ගන්න හැමදාම මගේ මට කියන්නකෝ. මම ආසයි ළඟ ඉන්නවා දැනගන්න ආසයි. එතුමා කැමති මම කැමති. පැහැදිලිව දැන් මෙතුමාගේ ප්‍රශ්නයක් කිව්වනේ. මෙතුමාට ආසනයක් පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. මම එතුමා කියන්නේ විතර ආසනයක් පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් සමහරුන්ට ඒ වගේ පෞද්ගලික කාරණා තියෙනවා. ඔව් මම කැමතියි බොහොම ආදරෙන් ඔබතුමා හැම වෙලේම මිත්‍රයෙක් කියලා ඔබ තුමායි චෝදනා කරන්න මම නෑ නෑ තමයි දැන් මෙතුමාට ආසනයක් පිළිබඳව ප්‍රශ්නයක් නෑ මට පෞද්ගල සමාජ දැන් ඊළඟ සැරේ පාර්ලිමේන්තුවට එන්න එක්කම මෙතුමාට ජනමත ජාතික ලැයිස්තුවෙන් එන්න ඕන වෙන්න පුළුවන්කම තියෙනවා මෙතුමාට ආසනයක් ලැබිලා නෑනේ ඒ වගේ එක එක්කෙනාට අනන්‍ය වූ කරුණු කාරණා තියෙන පුළුවන් ඒ කියන්නේ ජාතික ලැයිස්තුවේ පාර්ලිමේන්තුවේ එන්න ඕන නිසායි ආශුභාරසිංහ රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් පෙනී සිටින්නේ ඔව් මට කිසිසේත් මගේ අපේක්ෂාව ජාතික ලැස්වෙන් පාර්ලිමේන්තු ඒම සඳහා සටන් කිරීමක් නෙමෙයි මේක. මේ එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාවක් තියෙනවා. මේ ව්‍යවස්ථාවට අනුව රටේ ව්‍යවස්ථාවක් තියෙනවා නම් ව්‍යවස්ථාව වගේම තමයි මේ එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාවට මම ව්‍යවස්ථාව ආරක්ෂා කිරීම වෙනුවෙන් මම පිණිසෙනවා. මම හිටපු පක්ෂ මං හිටපු තැන් හැමතැනම මම ඒ යුක්තිගරුකව ඒ විනයගරුකව හිටපු පුද්ගලෙක් ඕනෑම තැනක මං විධායතන වල වැඩ කරලා තියෙනවා ලෝකේ වැටේ වැඩ කරලා තියෙනවා ඒ හැමතැනකම ඒ විනය ආරක්ෂා කරා ඒ විනය ආරක්ෂා කිරීම කරන්නේ මේ ආරක්ෂා කිරීම තුළ ඊළඟට පත්වන නායකයා මට ටිකට් එක දෙයිද නැද්ද කියන ප්‍රශ්නේ මට අදාළ නැහැ මට දුන්නොත් මං ඕන් තැන ගිහිල්ලා වැඩ කරනවා මට ආසනයක් දුන්නොත් මම එතනත් ගිහිල්ලා වැඩ කරනවා මට දෙන්නේ මොකද්ද මට කිව්වොත් මෙන්න මේ ආසනයට ගිහිල්ලා ඔබ තරම් කරන්නේ මං තරම් කරනවා මට ඒකට අදාළ නැහැ මෙතෙන්දයි කාරණේ. මම ජයග්‍රහණය කරන්න පුළුවන් ජයග්‍රහණය කරයි නැත්නම් පරාජය වෙයි. දෙකම විඳ දරා ගන්න ඕන. ඒ නිසා මගේ පෞද්ගලික අපේක්ෂාවක් වෙනුවෙන් නෙමෙයි මේ කතා කරන්නේ. පක්ෂයකට විනයක් අවශ්‍යයි සුදේව. ඒ විනය ආරක්ෂා වේ යුතුයි. මේ ව්‍යවස්ථාව වෙනස් කරන්න ඕන වෙනම කාරණයක්. මොකද මේ ව්‍යවස්ථාව වෙනස් කරන්න යෝජනාව 2018 නමුත් මෙතුමා කියන්නේ අඳුම තරමින් කෘත්‍යාධිකාරීවත් කැඳවන්න පාර්ලිමේන්තු කණ්ඩායමට බලයක් නැත්තම් නෑ පාර්ලිමේන්තු මෙවැනි ව්‍යවස්ථාධිකාරී මණ්ඩලයට බලයක් තියෙන කෘත්‍යාධිකාරී මණ්ඩලය කැඳවන්න කෘත්‍යාධිකාරී මණ්ඩලය ඇතුළේ සාකච්ඡා කළ යුතුන එතකොට පක්ෂ නායකයා තීරණය කරනවා පෙන්නන්න කෘත්‍යාධිකාරී මණ්ඩලයට තමයි මේ කියන්නේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ පාර්ලිමේන්තු කණ්ඩායම 99ක් නායකතුමා හැර සියලු දෙනාම ඉල්ලීමක් කරත් බලයක් නැහැ පක්ෂ නායකයාට තමයි තියෙන ඔබතුමා පෙන්වන්න ඔබතුමා දැන් පැහැදිලිව කිව්වා මේකේ බලයක් තියෙනවා කියලා නෑ මම කියන්නේ පක්ෂ නායකයා නෑ හරි මම පැහැදිලි දෙනවා ඔබතුමා පෙන්වන්න ඔබතුමා කියන කියලා කෘත්‍යාධිකාරී මණ්ඩලයට කරනවා නියෝජනය කරන්න මේතුමා කිව්වේ ඔබතුමාගේ ප්‍රශ්නේ උනේ පාර්ලිමේන්තු මන්ත්‍රී කණ්ඩායම ඔකේ මන්ත්‍රී කණ්ඩායම ගැන පක්ෂ ව්‍යවස්ථාවේ පැහැදිලිව තියෙනවා මේ පූර්ණ බලතල දෙන නායකයාට ඒක හරි ඒක මම පිළිගන්නවා මම මන්ත්‍රී කණ්ඩායමට බලයක් නැහැ මේ ව්‍යවස්ථාවට පටහැනිව කටයුතු කරන්නේ මම කියන්නේ කෘත්‍යාධිකාර මණ්ඩල බලයක් නැහැ මම කියන්නේ මම එහෙම කිව්වේ නැහැ මම කිව්වා ඒක නැහැ නෑ නෑ මම කෘත්‍යාධිකාර මණ්ඩලේ බලයක් නැහැ ඔබතුමාගේ ප්‍රශ්නෙට මම උත්තර දුන්නේ ඔබතුමාගේ පක්ෂ මන්ත්‍රී කණ්ඩායම කියන නෑ ඔබතුමා දුන්නේ ඒකට උත්තරේ නමුත් මෙතුමා කියන්නේ කෘත්‍යාධිකාරී මණ්ඩලයටවත් බලයක් නැහැ 99 කැමති වුණත් පැහැදිලිව නායකයා අකමැති ඕනෑම පක්ෂ මොකද්ද එතකොට ඒ සියල්ල නායකයා මතයි රදේසි ඉන්නේ කියලා මෙතුමා කියන්නේ රංගන පක්ෂයක් තියෙන්නේ බල සම්පන්න ඉන්න ඕන පක්ෂයක් පක්ෂ නායකයා සෑම පක්ෂයක් ගත්තොත් ඒ පක්ෂයේ නායකයා තමයි දැන් බල සම්පන්න. එහෙම තමයි පක්ෂ ව්‍යවස්ථාව තියෙන්නේ.
ඉතින් ඒව නැත්තම් පක්ෂයේ නායකයාට කැමති නැත්තම් කැරලි ගහලා අයින් කරන්න ඒව පක්ෂ නෙමෙයි ඕනේ මායතනයක් වුණත් හරි පොඩ්ඩක් ඉන්නකෝ දැන් ඔබතුමා විවස්ථාව වෙනස් වෙනවට කැමති නැද්ද දැන් විවස්ථාව වෙනස් වෙන්න අවශ්‍ය නම් විවස්ථානුකූල වෙනස් වෙන්න ඕන බලහත්කාරයෙන් මේ මම කියන්නේ බලහත්කාරයෙන් නෙමෙයි කොහොමවත් විවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදීවද චණ්ඩි පාට දාලා එහෙම නැත්තම් කට්ටියට ගහලා එහෙම විවස්ථාව වෙනස් කරන්න බෑ ප්‍රජාතන්ත්‍රවාදී වෙනස් කරන්න පුළුවන් දල් මං කියපේ දෙරු කෘත්‍ය අධිකාරී මණ්ඩලයේ 90% කෘත්‍ය අධිකාරී මණ්ඩලයේ සාකච්ඡා කරලා මේ සාකච්ඡාවක් ඇවිල්ලා යෝජනා ගෙනල්ලා යෝජනා සම්මතයක් කරගෙන ඒක කැඳවන්න බලයක් නැහැ නේ කෘත්‍ය අධිකාරී මණ්ඩලය නායකතුමා පැහැදිලිව කියලා කැඳවන්න බලයක් නැහැ කොහොමද අපි සාකච්ඡා කරන්න ලෑස්ති මේ කෘත්‍ය මේ පක්ෂ ව්‍යවස්ථාව වෙනස් කරන්න පක්ෂ ව්‍යවස්ථාව වෙනස් කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා එතුමා දැන් 2018 එතුමා අවුරුදු 6කට පත් වුණාට පස්සේ අර වාර්තාව ඉදිරිපත් කරානේ මේ රුවන් විජේවර්ධන වාර්තාව ඒ වාර්තාව පැහැදිලි කරලා ඊළඟ මේ 2024 න් පස්සේ මේ පක්ෂ ව්‍යවස්ථාව වෙනස් වෙයිද දැන් සාකච්ඡා කරලා හැබැයි රුවන් විජේවර්ධන කමිටුවේ කිසිවක් කරේ නැහැ නේද ඔබතුමා ඒ ටික ඒ රුවන් විජේවර්ධන වාර්තාව කමිටුවේ පස්සේ කරන එකක් ගන්න මේ වහාම කරන වැඩපිළිවෙළක් නැහැ නමුත් ඒක ක්‍රියා කරේ නැහැ ඔබතුමා ලන්නේ තිබුණේ රුවන් විජේවර්ධන වාර්තාව මේ 2018 ඔබ පිළිගන්නේ ආශුමාර්සන මන්ත්‍රී රාජ්‍යයට පස්සේ සනිකව ගත යුතු ක්‍රියාමාර්ග හදන්න තමයි රුවන් විජේවර්ධන නමුත් ඒක ඒක ක්‍රියාත්මක කරේ නැහැ නේ ඔබ පක්ෂ නායකතුමාගේ වාර්තාව පිළිගන්නේ ක්‍රියාත්මක කරේ නැහැ ඔක පැහැදිලි නැහැ ඔබතුමා ඒක පිළිගන්නවා වාර්තාව අනුව තියෙන්නේ නායකයා අවුරුදු 6ක් බලේ ඉන්නවා ඒ බලේ හිටියට පස්සේ එතුමා පැහැදිලිව ප්‍රකාශ කළා එතුමා දිගටම බලේ ඉන්න ලෑස්ති නැහැ එතුමා ව්‍යවස්ථාව වෙනස් කරන්න කැමති සාකච්ඡා කරන්න කැමති ඒකට යෝජනා ගේන්න ඒක සාකච්ඡා කරමු හැබැයි ඔබ කොළේ වහලා කතා කරනවා වගේ පේනවා කොළේ වහලා නෙමෙයි ඔබ මේ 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 2018 මැතිවරණයෙන් පස්සේ රුවන් විජේවර්ධන කමිටුව දාලා කිව්වේ මාධ්‍යටත් ඒකට කලින් කිව්වේ ක්ෂණික තීරණ සහ ඒ කියන්නේ ඉක්මනින් ගත යුතු ක්‍රියාමාර්ග සහ දීර්ඝකාලීන ක්‍රියාමාර්ග මේ සියල්ල ක්‍රියාත්මක කළ යුතු ඉක්මනට වාර්තාව දෙන්න කියලා. ඒ වාර්තාවේ යෝජනා පානු කහපු ප්‍රශ්නේ එක යෝජනාවක් හෝ ක්‍රියාත්මක කළාද ඔබේ ඒකේ ඒ වාර්තාවේ පැහැදිලිව කියලා නැහැ කිසිම තැනක නායකයා වහම ඉවත් කළ යුතුයි කියලා. කොහෙත් තියෙන මට ආරම්භ පුළුවන් නම් මම බොරු කියලා නෙමෙයි නෑ නිර්දේශවාදී කිරීම නායකත්වයේ නායකත්වයේ කියලා නායකත්වයේ මේ නායකත්වයේ වහාම අයින් කරන්න ඕන කියලා කිසිම නිර්දේශයක් නැහැ ඒකේ නායකත්වයේ වෙනස් විය යුතුයි කියලා නිර්දේශයක් නැහැ කිසිම නිර්දේශයක් නැහැ ඒ වාර්තාව රුවන් විජේවර්ධන කමිටු වාර්තාව සකස් කරේ පක්ෂයේ ජේෂ්ඨයන්ගේ අදහස් විමසලා ඒ ජේෂ්ඨයෝ අදහස් දක්වලා තියෙනවා නායකත්වයේ ශනිකවත් මම වාර්තාව පරිශීලනය කරලා ඔබතුමාගේ ප්‍රශ්න අහනවා කියන වාර්තාවේ පැහැදිලිව කිසිම තැනක නැහැ නායකයා වෙනස් කළ යුතුයි කියලා ඒකේ තියෙනවා මේ මෙන්න මේ කාරණා උදාහරණයකට මහලේකම්වරයා අමාත්‍යවරයෙක් නොවීතුයි සහ ආසනයක් තියෙන මේ මන්ත්‍රීවරයෙක් නොවීතුයි උදාහරණයක් ජාතික ලැයිස්තුව සහ ඒක කරාද අඩුමු ගන්න නෑ එවැනි කෙනෙක් කිසිතුයි කියලා මේ ඒ වගේ යෝජනා රාශියක් තියෙනවා ඒ ඔක්කොම වෙනස් වෙන කිසිදු යෝජනාවක් ක්‍රියාත්මක කරේ නැහැ මම හැදිලෝ කියන්නේ ඒක වෙනස් වෙන්න ඕන කාරණා ඒක යෝජනා වුණේ නායකයා වෙනස් කරන්න නෙමෙයි ඒ කාරණා සාකච්ඡා කිරීම සඳහා එතකොට මේක 2018 සාකච්ඡා කරන 2019 ඡන්දේනවා මේකත් එක්ක පක්ෂ නායකතුමා පැහැදිලිව ප්‍රකාශ කරනවා තව මේකට තව ඕනනම් එකතු කරලා අලුතෙන් ව්‍යවස්ථාව සංශෝධනය කරලා මම නායකත්වයෙන් බාර දෙන්න කැමතියි නායකත්වයක් එතුමා පැහැදිලිව කියන නායකත්වේ බාර දෙනවා කියලා ඒ නායකත්වේ බාර දෙන එක ට්‍රාන්සිෂන් රංගන 2027 ඕනෑම දෙයකට ක්‍රමවේදයක් තියෙනවා රංගන ඒ ක්‍රමවේදයට දැන් උදාහරණයකට ඔබ හිතමු මේ ආයතනයේ සභාපතිවරයා ඔබට බෑ මේ කණ්ඩායමක් කියලා අපිට සභාපතිකම දෙන්න කියලා යන්නේ. ඒකට ක්‍රමවේදය සභාපතිවරයා අයින් කරන්න නම් එතුමාට යෝජනා ඒක පෞද්ගලික ආයතනයක දෙකේ දේශපාලන ව්‍යාපාර දෙක දෙක එක්සත් ජාතික මේ ආයතනයේ තියෙන ඔබ කියන කාරණේ කියන ඔබ කියන කාරණේ විවස්ථාව අනුව කටයුතු කරලා විවස්ථාව ආරක්ෂා කරලා පක්ෂයක් වැඩ කරන්න ඕන නැත්තම් වෙන්නේ අනිවාර්යෙන් බලන්න වෙන්නේ මේ කියන විදිහට සජිත් ප්‍රේමදාස මහත්තයා මේකේ බලය අල්ලගත්ත දාට ඔය හිත හිත අනිද්දා මම මේ උදාහරණයකට ගන්න මෙතුමා හැම කරනවා කියලා නෙමෙයි නලින් වන්නාර මහත්තයාට අවුරුද්දක් ඉදර කියලා සජිත් ප්‍රේමදාස මහත්තයා වල නායකය වෙන්න පුළුවන්. ඒක වැරදි මං කියන්නේ. එහෙම වෙන්න ඕනේ නැහැ. විවස්ථාව අවශ්‍යයි. ප්‍රබල විවස්ථාවක් අවශ්‍යයි. ඒ විවස්ථාවට සංශෝධන කරලා ඒක සාකච්ඡා කරලා ඉක්මනට කරන්න පුළුවන්. නමුත් දැන් තියෙන ක්‍රමයේදී නායකයා මේ එලවලා දාලා එහෙම කරන්න පුළුවන් විස්තර නෙමෙයි මේක. බිත්තියට හේතු කළ වෙනස් කරන්න දැස් දෙපා කියන්නේ. පැහැදිලිවම බෑ එහෙම. බිත්තියට හේතු කළ වෙනස් කරන්න බෑනේ සුදේව. එහෙම කරන්නේ කොහොමද? එහෙම ආයතනයක්වත් පක්ෂයක්වත් එහෙම කරන්න බෑ. ඒක වැරදි වැරදි පූර්වාදර්ශ. මේ වැරදි පූර්වාදර්ශ දුන්නොත් මේ පක්ෂය විනාශෙලා යයි. ඒකයි අපි කියන්නේ මේ පක්ෂයේ ව්‍යවස්ථාවක් තියෙනවා. ව්‍යවස්ථාව ආරක්ෂා කරලා සියලු දෙනා සාකච්ඡා කරලා එතුමාට ඊළඟ අගමැති අපේක්ෂකව නැ ඒකක් දීලා සන්ධානයේ නායක නැ ඒකක් දීලා විපක්ෂ නායක නම් ඒකක් දීලා ඔක්කොම දීලා තියෙන්නේ. මේ පක්ෂ නායකමත් මේකත් සාකච්ඡා කරලා කොහොමද කරන්න ඕනේ කියලා මේ සාකච්ඡා ටිකත් කරලා ගන්න ක්‍රමයක් තියෙනවා.
නමුත් මේ බලහත්කාරයෙන් කරලා මේ මල් බලර මන්ත්‍රීතුමනි අපි විරාමයට යන්න ඕනේ මේ විරාමයට යන්න කලින් ඒ කියන්නේ ක්‍රමවේදයක් තිබියදී ඇයි ඇයි එතකොට ඒ ක්‍රමවේදයට යන්න හදන්නේ නැත්තේ ක්‍රමවේදයක් ඇත්තටම මේකේ නැහැ මේ ව්‍යවස්ථාවේ ක්‍රමවේදයක් නැහැ එතනයි ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රතික්‍රමයේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රම මං කියන්නේ මේ ඇඟේ හයියෙන් කරන්න පුළුවන් එකක් නෙමෙයි ඇඟේ හයියෙන් කරන්න බෑ ඒක ඇඟේ හයියෙන් කරන්න යන්නෙත් නැහැ ඇඟේ කරන්න යන්නෙත් නැහැ ඒක කරන්න බෑ මේකේ ක්‍රමවේදයක් නැහැ මේකේ ඒක අපි කියන්නේ මේ ව්‍යවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදීකරණය කරන්න ඕන කියන්නේ ඒකයි සජිත් ප්‍රේමදාස මහත්තුමාට උනත් ඒක ඒ ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යවස්ථාව තියෙන්න ඕන මම කියන්නේ ඒකයි තුමා අපි හිතමු තුමා තව අවුරුදු 5කින් එන්න පුළුවන් 6කින් එන්න පුළුවන් ඊට වඩා දක්ෂයෙක් වෙනවා කියන්න පුළුවන් රට තුල ප්‍රසිද්ධ පක්ෂය තුල ප්‍රසිද්ධ ඒ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාදාමයේ තියෙන්න ඕන මම කියන්නේ පිළිගන්නවා හොඳයි අපි ඒ කියන්නේ නායකත්වයට එන්න පුළුවන් සභාපතිකමට එන්න පුළුවන් ජාතික සංවිධායකට එන්න පුළුවන් ඒ හැම එකටම මේ ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවේශය තියෙනවා මෙතුමාල යෝජනා කරා පොළගාරී ක්‍රමයක් හොඳයි අවසාන වශයෙන් ඒක ගැන කතා කරමු අවසාන විරාමයක් අරගෙන සංකුණ සීමාවෙන් එහා දේශපාලනය සලකුණු දේශපාලන සංවාදයේ අපි අවසාන සාකච්ඡාවට ප්‍රවේශිටින් නලින් බණ්ඩාර මන්ත්‍රීතුමා සහ ආශු මාරසිංහ මන්ත්‍රීතුමා ආශු මන්ත්‍රීතුමනි උතුමාට පිළිතුරක් ලබා දීමට අවශ්‍ය තමයි මම විශ්වාස කරනවා පක්ෂයේ විශේෂයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සියලු දෙනාම අඩුතරම ව්‍යවස්ථාව කියවන්න ඕන ව්‍යවස්ථාව අනුව වැඩ කරන්න ඕන එක තමයි සාමාන්‍ය සම්ප්‍රදාය. උදාහරණයකට රටේ තියෙන අනුක්‍රම ව්‍යවස්ථාවක්. අනුක්‍රම ව්‍යවස්ථාව මේ ව්‍යවස්ථාව අනුව අපි කැමති නැහැ කියලා වැරදි ක්‍රියාවක් කරන්න මේ රටේ අයිතියක් නැහැ. එහෙම කරොත් ඒ ව්‍යවස්ථාව උල්ලංඝනය කරන අයට නඩු පවරනවා. ඒවට නීතිය ක්‍රියාත්මක කරනවා. ඒක තමයි රටේ ස්වභාවය. හරි සරලයි. බොහොම සරල සිද්ධාන්තයක් තියෙන්නේ. රටේ පුරවැසියා ආණ්ඩුකම ව්‍යවස්ථාවට අනුව ජීවත් විය යුතුයි. ඒ ආණ්ඩුකම ව්‍යවස්ථාවට කැමති නැති වුණාට කරන්න දෙයක් නැහැ. එහෙනම් කියන්නත් ඒකමද කියන්නේ? ඒ වගේම තමයි එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාව පාක්ෂිකයන්ට කලින් අඩුම තරමේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සියලු දෙනා මේ ව්‍යවස්ථාව දැනගත්තා. හැබැයි දැන් ඔබ කියන ආකාරයට මම මේක කිව්වේ පැහැදිලිවම පාර්ලිමේන්තු වෙන්නේ මේ අපේ කෘත්‍යාධිකාරී මණ්ඩලයටවත් බලයක් නැහැ කියලා කෘත්‍යාධිකාරී මණ්ඩල කැඳවන්නේ. ඔබ හොඳට කියවලා තියෙනවා. ආශු මාර්සේ මතකයි. ඔබතුමා ව්‍යවස්ථාව ගැන කතා කරන්නේ දැන් මේ පහුගිය දවස්වල වෙච්ච සිද්ධීන් ගත්තොත් එම පැහැදිලිව ඔබ කියන ආකාරයට ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීම තමයි සිද්ධ වුනේ. දිගින් දිගටම. හැබැයි උබේ පක්ෂයේ මහලේකම්වරයාට හයියක් නැහැ නේ තීන්දුව తీරන ගන්න. මොකද පැහැදිලිව දැන් මේ පේනවා බහුතර කණ්ඩායමක් ඉන්නේ මේ පැත්තේ කියලා. එතකොට ඒක දන්න හින්දානේ තීන්දුව తీරන ගන්න. මම විශ්වාස කරනවා හෙට අනිද්දා ඒ තීන්දුව తీරන ගනේ කියලා. එහෙම විය යුතුයි. පක්ෂයකට විනය අවශ්‍යයි. එහෙම නැති වුණොත් එන්නේ චන්දදායකව පාක්ෂික ඕනේ නැහැ. ඒ පුරාදර්ශී වෙනවාගේ සහ ගත යුතු ගත යුතුවා කියන මම ඔබට කියන්නේ එහෙම ගන්න හයියක් නැහැ කියලා. ගත යුතුයි. ඔබේ පක්ෂ මහලේකම් නෑ මම විශ්වාස කරන ගත යුතුයි. ගත යුතුයි නෙමෙයි ගන්නවද කියලා අහන්නේ අපි. මම මහලේකම් නෙවෙයි නේද ඔබතුමා මම විශ්වාස කරනවා ගන්නවා කියලා. එහෙම ගන්න ඕනනේ. ඒක පක්ෂයේ විනය ක්‍රියාමාර්ග ගන්න ඕනනේ. නමුත් බහුතර මතයේ මෙතන තියනවා කියලා ඒ අය දන්නව නේද ඒ නිසා නේද ගන්නෙ නැත්තේ දැක්කනේ මෙතුමා නෑ බහුතර මතය කියන්නේ බලහත්කාරයෙන් බලහත්කාරයෙන් ගත්තාම මේ සමහරලාට ඒ අවස්ථාවෙන්ම බය වෙලා මේක ත්‍රාසයත් එක්ක වෙන ක්‍රියාදාමයක් ඒ ක්‍රියාදාමයට ත්‍රාසයත් එක්ක වෙන කරගන්න දෙයක් නැතුව අත උස්සපු අය ඉන්නව එතන උන්තර ඉන්නවා හරිද ඒ ඒ ඒ බහුතරේ මේ පැත්තේ ඡන්දී ඉන්නවද නෑ පැහැදිලිවම ඉන්නවනේ ගහන්නවනේ නෑ නෑ ඉතින් මම එතන සිද්ධියක් වුණානේ වාර්තා කරන්නේ මාධ්‍යවලුත් ඉතින් ගහන්නව කියන්නේ ඡන්දීනේ අපි මතයක් ප්‍රකාශ කරා මේ මතයට විරුද්ධව මේ මතේ ප්‍රකාශ කරන්න දෙන්නේ නැහැනේ. මතවාදයක් නෙමෙයි. ඕන 33 මතය ප්‍රකාශ කරා කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්න තියුණා. ඇයි බොරු කියන්නේ? ප්‍රශ්න වුණා. උණුසුම් විවාද ගියා. ඉතින් ගහන්න මුකුත් ගියේ නැහැ බොරු කතා. ඒ අවස්ථාවේදී මන්ත්‍රීවරු කිහිප දෙනෙක් ඒක වළක්ව ගත්තා. ඉතින් මේ වගේ ප්‍රශ්න තමයි වගේම මට මේ අවස්ථාවේ මතක් කරන්න ඕනේ දැන් අපි මේ සිංහල බෞද්ධ පදනම ගැන සාකච්ඡා කරා. විශේෂයෙන් බරපතල ප්‍රකාශයක් කරා ජනවාරි 12 වෙනිදා කිරිබත්ගොඩ ඥානානන්ද හැමදුරු මම මේ ප්‍රකාශයට ඇහුම්කන් දුන්නා. උන්වහන්සේගේ ධර්මදේශනයට පස් අවසන් වෙනකොට කියනවා මේ රටේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා බලයටපත් වුනේ නැත්තම් මූලධර්මවාදී කණ්ඩායමකට බලය යනවා කියලා. ඒක බරපතල ප්‍රකාශයක්. අපි මේ බරපතල ප්‍රකාශය ප්‍රධාන වශයෙන් අපිට එක්සත් ජාතික පක්ෂයකට නෙල්ල වෙන්නේ. එහෙනම් ඒ ඇයි එහෙම කාරණයක් වෙන්නේ කියන එක අපි සොයා බැලිය යුතුයි. ඒ නිසා එක්සත් ජාතික පක්ෂය පැහැදිලිවම අපි මූලධර්මවාදී පක්ෂයක් නෙමෙයි. මම කියන්නේ මේ දේවල් සියල්ලම අපි සියලු දෙනාම එකමුතුව
සාධාරණීකරණය ගත යුතු පක්ෂය වෙනුවෙන් රට වෙනුවෙන්. මොකද ඊළඟ චන්දර යනකොටත් ඔය කතාවම කියන්න පුළුවන්. ගරුතර ස්වාමින් වහන්සේලා එහෙම කියන්න ගත්තොත් මේ පක්ෂයේ මූලධර්මවාදීන් ඉන්නවා කියලා ඒක වැරදි. එහෙම නැහැ මෙතන. එතකොට මේ පක්ෂය ඇතුලේ අපේ තියෙන මේ අර්බුද ඔක්කොම හදාගෙන මේ රටට ගැලපෙන ක්‍රමවේදයක් ඔස්සේ අපි මං කලින් කිව්වාගේ ලක්ෂ 22ක ඡන්ද අපිට ඔබතුමා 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 ටිකක් බරපතල චෝදනාවක් නම්ගම් නොකියවය සිද්ධ කරන්නේ. ඒ කියන්නේ ඔබ කියන්නේ කතෝලික සභාවේ පවා විවේචනයට ලක් වෙන මූලධර්මවාදී කණ්ඩායම පිළිබඳව. කතෝලික කතාවලි කතෝලික සභාවේ පවා විවේචනයට ලක් වෙච්ච මූලධර්මවාදීන් ගැන තමයි උන්වහන්සේ සඳහන් කරන්නේ. ඔව් ඒ කියන්නේ එතකොට එවැනි එතන කියවෙන්නේ දැන් ඔය කියන ආකාරයට මෙතුමන්ලා යෝජනා කරන නායකත්වය පවා ඒ තැන් වලට මම එහෙම කෙලින්ම මේ පුද්ගලයා කියලා ප්‍රකාශයක් නෙමෙයි කරන්නේ. හසුරුවනවා කියලා දුක් කියන්නේ. හසුරුවනවා කියලාද? එහෙම හසුරුවනවා කියන කතාවක් තමයි මේ බලවේගයක් පිටිපස්සේ තියෙනවා කියලා. ඔබටත් එහෙම පේන්න තියෙනවද? බලවේගයක් පිටිපස්සේ තියෙනවා කියන කතාව මේ ස්වාමින් වහන්සේ කියන එක සොයා බැලිය යුතුයි. එහෙම මොකද්ද තියෙන්නේ? එහෙම ඔබටත් එහෙම දැනෙනවා. නෑ මට මට මම විශ්වාස කරනවා මේ පක්ෂය මේ විවස්ථානුව හරියට කටයුතු කරනවා නම් කිසිම බලවේගයකට එහෙම පිට බලය. ඒ මම කියවනේ අර අර මුදලාලි කෙනෙක් නැත්තම් චැනල් අයිතිකාරයෙක් ට්‍රයි කරන්නේ මේක මෙහෙවන්නේ. එහෙම ඉඩ නෑ මේ පක්ෂය. මේ පක්ෂය ඉතාම පිරිසුදු ඩී.එස්. සේනානායක මහත්මයා නායකත්වයෙන් ඉඳන් දිගටම ආපු ඉතා උත්තරීතර පක්ෂයක් මේ රටේ. මේ රටේ නිදහස දිනා ගන්න මේ රටේ විවිධාතැන්වලදී විවිධ අවස්ථාවලදී රටේ ආර්ථික වෙනුවෙන් කටයුතු කරන්න රටේ අධ්‍යාපනය වෙනුවෙන් කතා කරන්න නිදහස අධ්‍යාපන ගැන කතා කරන්න ක්‍රියා කරපු පක්ෂයක්. ඒතකොට මේ පක්ෂයට එහෙම චෝදනාවක් එල්ල යුතු. ඒ කියන්නේ ඔබ කියන්නේ සිංහල බෞද්ධ මතවාදයේ ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා මෙතුමන්ලාගේ පැත්තෙන් මතු කරන මේ තර්කය පුහු තර්කයක් කියලාද ඔබ කියන්නේ? නෑ සිංහල බෞද්ධ මතවාදයේ සම්බන්ධයෙන් අපිට ප්‍රබල ප්‍රශ්නයක් තියෙනවා කියන එක මේ ග්‍රන්ථ ප්‍රතිපල අස්සේ තියෙනවා. ලක්ෂ 22ක් අපිට ඡන්දා හිමි වෙන්නේ විශේෂයෙන් සහරාන්ගෙන් පස්සේ මෙවැනි මතවාදයක් මේ සිංහල බෞද්ධ පදනමට ප්‍රබල ප්‍රහාරයක් එල්ල කරා. මට මතකයි ඡන්දර කලින් තුන පෝය දවසේ විශේෂයෙන් පන්සල් 380කට වැඩි ප්‍රමාණයක මෙවැනි බණක් කියවුණා. මේ මූලධර්මවාදී ධර්මය ගැන බණක් කියවුණා. ඒ සම්බන්ධයෙන් සිංහල බෞද්ධ ජනතාව අපිටත් කතා කරපුවයි බය වුණා. මමත් මේ ගැන හෙව්වා අපිත් ප්‍රශ්න කරයි මෙහෙම කතා කරන්න කියන එක වැරදි. ඒ නිසා එක්සත් ජාතික පක්ෂය කියන්නේ මූලධර්මවාදී පක්ෂයක් නෙමෙයි. ඒ කියන්නේ ඔබ මම නැවතත් කියන මේ බරපතල චෝදනාව කරන්නේ කියන්නේ සිංහල බෞද්ධ සළුවලින් වහගෙන යටින් මූලධර්ම මතවාදයක් ගන්න කණ්ඩායමක් තියෙනවා කියන ඒ ප්‍රකාශයත් එක්ක අපිට ඒ මතවාදයේ සමාජගත කිරීම බරපතල ඉදිරියට අපි බලපෑවා. අල්බල මන්ත්‍රීතුමා මේක බරපතල බරපතල කාරණයක් මේ දේව මේ ආසුමාර්සිංහ මන්තුමා කියපු කාරණේ. දැන් ඇත්තට මටත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙතුමා ඒකේ වරද කාපිටද දාන්නේ කියන කාරණේ. මම කිසිවකට වරද නෙමෙයි. මම ඒක මේක නිවැරදි කරන්න වැරදි විදිහට අර්ථකථනය කරත් මම කියන්නේ ඒ ඥානানন্দ හාමුදුරුවෝ සහ අනිකුත් ස්වාමින් වහන්සේලා ඒ ප්‍රකාශ කරපු එකට මේකට අපි උත්තර දෙන්න ඕන හරියට. මම කියන්නේ ඒ කාරණේ. හරි මට කියන්න. පක්ෂයේ හැටියට මේ මූලධර්මවාදී කඳවුරක් නැහැ කියන එක මේ පක්ෂය කියලා පිළිසිදු කරගන්න ඕනේ. නැත්තම් මේක තමයි මම කියන්නේ. එහෙනම් මෙතුමා කියන කාරණේ කවුද වැරදි කරු? මේ සිංහල බෞද්ධ පදනම අපි දන්නවා එක්සත් ජාතික පක්ෂයේ රණසිංහ ප්‍රේමදාස මහත්මයා තමයි බුද්ධ ශාසන අමාත්‍යාංශය ගෙනාවේ. මේ රටේ එක්සත් ජාතික පක්ෂයේ කියපුවාම සිංහල බෞද්ධ පදනම තා ඉහළින් තිබුණු පක්ෂයක්. ඒතර මේ පසුගිය කාලේ මම කියන්නේ මේ මෑත කාලේ නෙමෙයි මේ පසුගිය දශක දෙක ඇතුළත අපෙන් සිංහල බෞද්ධ පදනම යම් ආකාරයෙන් ගිලිහුණා නම් ගිලිලා තියෙනවනේ. මම කියන්නේ මේ සහරාන්ග ප්‍රහාරයෙන් පස්සේ ඇතිවුණු කෙටි කාලීන බලපෑම නෙමෙයි. දීර්ඝ කාලීනව අපි දැක්කා යම් කිසි ආකාරයකට සිංහල බෞද්ධ පදනමේ ගිලීමක් තියෙනවා. මම කියන්නේ මේ අන්තවාදී මූලධර්මවාදී කතන්දරයක් මම දන්නේ නැහැ මෙතුමා කියන කාරණේ මොකද්ද කියලා. හැබැයි ඒ සිංහල බෞද්ධ පදනම අපෙන් යම් මට්ටමකට ගිලිහුණා නම් ඒක වක් කියන්නේ කවුද? නායකයා ඇතුළු පක්ෂය ආන්තරණයම වග කියන්නේ. උඩමිනේ නායකයා. ඒතර නායකයාට බැරුව ගියා නම් අපේ සිංහල බෞද්ධ නායක ස්වාමින් වහන්සේලා එක්ක යම් ආකාරයකට මේ සිංහල බෞද්ධ පදනමත් එක්ක ගැට ගහගෙන රැකගෙන යනන්නතාව රැකගෙන ඉස්සරහට යන්න ඒ කවුද වැඩි කරන්නේ? පක්ෂ නායකයෙක් කියන්න ඕන. මම කියන්නේ මේ මෑත කාලේන සාරාංගේ ප්‍රහාරත් එක්ක බලපාපු කාරණේ නෙමෙයි. ඒක අපිට බලපෑව දරුණු විදියට. ඒක දරුණු විදියට බලපෑව.
නමුත් ඊට කලින් තමයි මේක සිංහල බෞද්ධ රටක් නෙමෙයි කියන කාරණේ එහෙම කියවනේ ඊට කලින්. ඒක නම් මම කියන්නේ මේක මම කියන්නේ මේ මේ කාලයක් ඉඳන් පක්ෂයේ ක්‍රියාකාරීත්වය 90 තමයි මේ සිංහල බෞද්ධ පදනම අපෙන් ගිලිහලා ගියේ. පෙන්ගිලිලාගේ නමුත් මේ කියන මේ හැබැයි මූලධර්මවාදීකම මේ කියන කාරණේ පිළිබඳව සුවය බලන්න ඕනේ නේ මේක මූලධර්මවාදීකාරණයට මම එක ගන්නේ කොහෙවත් එක් සජාති පක්ෂයක් කරුවත් අවස්ථාව දෙන්න මූලධර්මවාදීට නමුත් මේ කියන කාරණේ මූලධර්ම පුද්ගලයෙක් ගැන කිව්වේ නෑ මේ ලාවේ මම මේක බොහොම පැහැදිලිව මෙතුමා උත්තර දෙන්න නමුත් මෙතුමා ඒ චෝදනාව එල්ල කළා නායකතුමාට නමුත් නායකතුමා ගැන මම කියන්නේ මූලධර්මවාදී ගැන නෙමෙයි ඈ සිංහ බෞද්ධ පදනම ගැන මම නිවැරදි කරන්න ඕන රනිල් වික්‍රමසිංහ මහත්මයා කියන්නේ තමන් ඒ පවුල තමන්ගේ ගෙදර පන්සලකට පූජා කරපු එකම දේශපාලඥය මම දන්න මේ රටේ. ඒ විතරක් නෙමේ පන්සල් කිහිපයක්ම එතුමාලගේ පවුල විසින් විශේෂයෙන් මගේ ගමේ පන්සල ඇතුළත්. ඔව් ධන පරිත්‍යාග එතුමා ඒ හැබැයි මෙතුමා අතු කරන්නේ ඒ කාර්යය මම මේ එතුමාව නිවැරදි කරන්න. සිංහල බෞද්ධ මූලධර්ම පහර වදිනකොට ඔබේ පක්ෂයේ ඇතැම් මන්ත්‍රීවරුන් හරහා ඔය කියන නායකයන් නිහඬව හිටියා. නෑ මමත් අපි විවේචනය කරා. අපි පැහැදිලිව නියෝජනය කරා. ඔබේ නායකයාගේ ක්‍රියාමාර්ග නායකතුමා ඔබේ නායකයා ක්‍රියාමාර්ග නොගැනීම තමයි ප්‍රශ්නේ කියලා මම කියන්නේ නායකතුමා පැහැදිලිවම මන්ත්‍රී කණ්ඩායමේදී ප්‍රශ්න කරනකොට කිව්වා නෑ මේ කතාව වැරදි ඒවා මේ බෞද්ධ පදනම ගැන අපි සාකච්ඡා කරන්න ඕන අපි බෞද්ධ පදන නැති වෙච්ච එක ගැන සාකච්ඡා කරන්න ගරුතර ස්වාමීන් වහන්සේලාගේ මතය විමසන්න ඕන මේ මතයට එක්ක අපි යන්න ඕන කියන කතාව අපි රංගන මොකක්ද දෙපට අපි මේ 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 ප්‍රශ්නේ මේ මේ හඬපටයක් අහලම කතා කරමුද හඬපටත් ඔබේ පක්ෂීය මන්ත්‍රීවරේ කරහා එළියට ආවේ ඒ හඬපටයක ඔබේ පක්ෂයේ ඔය කියන චෝදනා කරන මන්ත්‍රීවරයාම චෝදනා කරන ඔබේ ඔය කියන නායකයෝ දෙදෙනා පිළිබඳවම කතා කරනවා අපි රංගන අවසාන හඬපටය හැටියට මේ අහමු කොහොමද අපේ ආර්යාව නාගත්තේ මට්ටසි මල්ල කෙලිය අපට නලව කියනවනේ සොළු හොල්ල හොල්ල නෝන්ඩි කියන්නේ අයියේ දැන් ඔය වෙච්ච ඩැමේජ් එක පිට හදන්න බැරි ඩැමේජ් එකක් කෙවල් 100 කිලෝ ඕපන් කරු මේක වෙක්ක දවසින් කෑවනේ කවදාවත් ඔය ගෑනුම දාන්න හොඳ නෑ මේ පාට මේ ලෙඩක් කෙවල් වල ඉන්න නායකයයි වෙන්න ඕනේ නායකයයි ගැන දෙන්න ගැනම කතා කරනවා ඔබ දෙදෙනා මොකද කියන්න තියෙන්නේ මේ සම්බන්ධයෙන් ප්‍රධාන වශයෙන් මේ හඳපට සම්බන්ධයෙන් කිසිම විචනයක් කරන්න අපි කැමති නෑ මොකද ඒක දැන් නඩු නිමිත්තක් මේ ආදී සියලු දේවල් තියෙන නිසා හැබැයි මෙතන කිසිම තැනක රනිල් වික්‍රමසිංහ මහත්මයාටවත් සජිත් ප්‍රේමදාස මහත්මයාටවත් මේ මූලධර්ම මොකක් හරි එහෙම නැත්තම් මේ අපි කතා කරන මේ මාතෘකාව සම්බන්ධයෙන් විචනයක් මම දකින්නේ නෑ මෙතන තියෙන ප්‍රශ්නය මේ බරපතල විවේචනය අපේ මන්ත්‍රීවරුත් මේ කතා කරන රංජන් රාමනායක මන්ත්‍රීද මමත් විවේචනය කරා මම ආදි සාකච්ඡාවලත් කියා එතුමා සහ තවත් මන්ත්‍රීවරු කිහිප දෙනෙක්ම කතා කරපු දේවල් නිසා සහ යම් යම් අවස්ථාවලදී මන්ත්‍රීවරුන්ගේ ක්‍රියාකලාප නිසා සිංහල බෞද්ධ පදනම අපෙන් ගිලිහී ගියා එතකොට මේ කාරණයේ මේ කිරිපත්ගුණ ඥානানন্দ හැමදෙරෝ කියන මූලධර්ම කාරණේ හිතාගන්න බැරි පරස්පර කතාවක් ඒ නිසා තමයි මේ රටේ ජනතාවෙන් අපි ඉල්ලා සිටින්නේ. හැබැයි ඔබට හොඳට අහගෙන හිටියා නම් ඔබට ඇහෙන්නේ නැති. රනිල් වික්‍රමසිංහ මහතා එතනදී කියපු කාරණේ පිළිබඳව උදාහරණයක් සහිතව පන්සල් වලට ගිහිල්ලා මේ අහවල් උපදෙස් ගත්තේ නැහැ නේ කියන කාරණේ. ඒ කියන්නේ සිංහල බෞද්ධ පදනමට නෙමෙයිද? එතකොට ඔය පන්ත්‍රි කණ්ඩායමේ රනිල්සේ මහතා පැහැදිලිවම අපි ඒක පිළිගන්න ඕනේ. සිංහල බෞද්ධ පදනම සම්බන්ධයෙන් අපිට බරපතල විවේචනයක් තිබුණා සහ ඒ අපේ අඩුපාඩුවක් තිබුණා. ඒක අපි පිළිගන්නවානේ. ඒ සිංහල බෞද්ධ පදනම අඩුපාඩුවට බලපාපු විවිධ කාරණා තිබුණානේ. මූලධර්මවාදී කතා තිබුණා, ඊළඟට විවිධ මන්ත්‍රීවරුන්ගේ කතා තිබුණා. මේ සියල්ල අපි කියන්නේ මෙන්න මේ සියල්ල හදාගෙන සමගියෙන් ඉදිරියට යා යුතුයි කියන තැන තමයි අපි කියන්නේ. සිංහල බෞද්ධ පදනම දියාර වෙලා යන්නේ ඔබේ වත්මන් නායකයා නිසා, නායකයා නායකත්වයේ ඉන්න වකවානුවේ කියලා ඔබට පිළිගන්න හැකියාවක් නැහැ. ඒ වකවානුවේ ඔබට මතකද 2002 ජාතික හෙළවරුමේ විකල්පයක් විදිහට බිහි වෙනකොට
එක්සත් ජාතික පක්ෂයේ සිංහල බෞද්ධ පදනමේ ඡන්ද ටික සේඳිලා යන ආකාරය. නෑ ඒ ඒ නායකයා නිසා සිංහල බෞද්ධ පදනම වෙනගෙන මම සම්පූර්ණයෙන් පිළිගන්නේ නෑ. ඒක කිසිම පැහැදිලි කිරීමක් නෑ ඔබේ ප්‍රශ්නය තුලත්. මොකද එතුමා සිංහල බෞද්ධ නායකයෙක්. එතුමා මේ රටේ හිටියේ. එතුමා සිංහල බෞද්ධකම හොඳටම තියෙන නෑ. මම ඔබෙන් අහන්නේ මේ නායකයා කියලා මෙතුමා මේ කතා කරපු කාරණාවත් එක්ක නායකත්වයේ හැමුවේ එක්සත් ජාතික පක්ෂයේ තිබුණු සිංහල බෞද්ධ පදනම දියාරු වෙලා ගිහිල්ලා කියන එක පිළිගන්නේ නැද්ද කියලා මං අහන්නේ. නෑ ප්‍රශ්නේ තියෙන්නේ මෙතන රංගන දියාරු වීම නෙමෙයි. එකක් තමයි අපි සියලු දෙනා සිංහල හොඳ සිංහල බෞද්ධ වෙනවා. මම ඉගෙන ගත්ත පාසල ගත්තත් සුදේ වගේම කොළඹ ආනන්ද විද්‍යාලය සිංහල බෞද්ධ පාසලක්. මම බෞද්ධ සංඝයේ උපසභාපති, මල් පූජාංශයේ සභාපති, ප්‍රකාශනංශයේ සභාපති. අපි හොඳ සිංහල බෞද්ධයෝ. අහන ප්‍රශ්න නෙමෙයි ඔබ උත්තර දෙන්නේ. නෑ මට වැහැදිලි කරන්න ඕනේ ඒක එකත් එක්ක. නෑ ඔබ ගැන නෙමෙයි. නෑ මම නෑ නලින් බණ්ඩාර මැතිතුමා වුණත් හොඳ සිංහල බෞද්ධ. අපි හැමෝම වැඩි පිරිසක් ඉන්නේ මෙතන සිංහල බෞද්ධයෝ. නමුත් පක්ෂයෙන් ගිලිලා ගියා. එතකොට පක්ෂයෙන් ගිලිලා ඉඳලත් පක්ෂය රැක ගන්න බැරි වුණා. උත්තර දෙන්නකෝ රංගන. එතකොට මෙතන තියෙන ප්‍රශ්නය මේ දේශපාලන ව්‍යුහය තුළ අනිත් පාර්ශවය කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කඳවුර කෙලින්ම කිව්වා නෑ මේ පක්ෂය මේගොල්ලෝ සිංහල බෞද්ධ නෙමෙයි. අපි නෑ අපි පන්සල්ට ගිහලා අපේ හාමුදුරනේ කියලා පපුවට ගහගත්තේ නෑ. අපි නමුත් අපි හදවතින්ම සිංහල බෞද්ධ. අපි අපේ පැටිස්ටාන් ටික් කරා. අපි පන්සල් වලට පුළුවන් තරම් අපි ඒ අවශ්‍යතාවයන් ඉටු කරා. අපි බෞද්ධ ආගමට මූලිකත්වය ලබා දුන්නා. මේ ආණ්ඩුව ඇතුළේ අපි වැඩ කටයුතු කරා. ඉතින් මේ සියල්ල කාරණා කරා. හැබැයි කිසියම් තැනක වැරදුනා. මම මේ කියන කාරණේ රංගන ඒ වැරදුන තැන අපි සියලු දෙනා මේකට වෙලා සොයා ගන්න ඕන. ඒක සමහර වෙලාවට නෑ. තාම හොයාගෙන නෑ. තාම අපි මේක සියලුම තැන්වල අපි දැන් බෞද්ධ බලවේග විශේෂයෙන් නායකතුමායි හැම පක්ෂයේ අනිකුත් සියලුම නායකව ප්‍රකාශ කරේ. අපි ගරුතර ස්වාමීන් වහන්සේලාගෙන් අවවාද අනුශාසනා ගන්න ඕන. මට ඇත්තටම මේ ඡන්දෙන් පස්සේ මහමෙවුනා කියන මේ පන්සල් සමූහයක පන්සලක ස්වාමීන් වහන්සේ කෙනෙක් කතා කරා. මට කතා කරලා කිව්වේ ඔබට කියලා දෙන්නම් ඇයි මේ සිංහල බෞද්ධ පදනම අහිමි වීමට හේතු කාරණා හැටියට ගත්තේ මන්ත්‍රීවරුන්ගේ ක්‍රියාකලාප සහ යම් යම් කාරණා කියලා කිව්වා. ඉතින් මේවට අපි අහුම්කන් දීලා වැරද්ද හදා ගන්න ඕන. ඒක තමයි ඒක අපේ අතින් වුණ වැරද්ද කියලා පිළිගන්නවා. නමුත් අපි සිගල්ලම සිංහල බෞද්ධයෝ. ඉතින් මෙතන තියෙනවා මේක මේ අර මොකද්ද කියන්නේ මේ කියාගෙන යනවා නෑ UNP එක සිංහල බෞද්ධ නෙමෙයි සිංහල බෞද්ධ නෙමෙයි සිංහල. ඉතින් මෙන්න මේ මෙහෙම පටබැඳුන එකක් තියෙනවා. ඒක නායකයාගේ දුර්වලකම නෙමෙයි. එනං ඒකට වක් කියන්න ඕන අපි සියලු දෙනාම. හොඳයි අපි හදාගමු. අපි සාකච්ඡාව අවසන් කරන්න ඕනේ. නලින් බණ්ඩාර මන්ත්‍රීතුමනි අවසන් වශයෙන් ගත්තොත් එපමණයි. දැන් ඔබතුමන්ලා දිගින් දිගටම කිව්වා මේ දවසේ මේක දුන්න නැත්නම් මෙහෙම වෙනවා. මේ දවසේ මේක දුන්න නැත්නම් මෙහෙම වෙනවා. හැබැයි ඔබතුමන්ලා දිගින් දිගටම කීකියේ ඉන්නවා විතරයි. දැන් තවදුරටත් මේක ඉදිරියට යamak විතරයි පෙන්නුම් කරන්නේ. අවසන් වශයෙන් කොතනද ඔබතුමන්ලා ගිහලා නවතින්නේ? නැ මේමයි අපි පැහැදිලිව අපි එක්සත් ජාතික පාක්ෂිකයෝ. අපි එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරන්නේ. හැබැයි අපි මෙතුමා කියපු විදිහට මේ ව්‍යවස්ථාව නෙමෙයි එක්සත් ජාතික පක්ෂය කියන්නේ. එක්සත් ජාතික පාක්ෂිකයෝ තමයි අපේ පාක්ෂිකයෝ තමයි එක්සත් ජාතික පක්ෂය කියන්නේ. ඒ නිසා අපි පැහැදිලිවම ඒ බහුතර අති බහුතර පාක්ෂිකයන්ගේ අරමුණු වෙනුවෙන් බලාපොරොත්තු වෙනුවෙන් ඉලක්ක වෙනුවෙන් සිහින වෙනුවෙන් කටයුතු කරමින් ඉන්නවා. ඒ කියන්නේ ව්‍යවස්ථාව පසකලා ජනමතයේ මත ක්‍රියාත්මක වීමක් සිද්ධ කරන්න බැරි දේවල් තියෙනවනේ. කරන්න බැරි නම් කරන්න බෑ ඒක. නමුත් අපි එක්සත් ජාතික පක්ෂය විදිහට අපි දැන් එදා අපේ මුතුමා පෙන්වූ වීඩියෝ එකේ තිබුණා. අපිත් එක්ක ඉන්න අපේ සහෝදර පක්ෂ සියලුම දෙනාත් එක්ක සූදානම් අපි පුළුල් සන්ධානයකින් තරඟ කරන්න සජිත් ප්‍රේමදාස මහත්මයාගේ නායකත්වයෙන්. ගරු නායකතුමා ඒ සඳහා තුමාගේ ආශිර්වාදය දෙයිද ඒක මොනවා කරයිද කියලා අපිට ප්‍රශ්නාර්ථයක් තියෙනවා. ඉතින් ඒ අරමුණ වෙනුවෙන් අපි දැන් පෙළ ගැස්සලා තියෙනවා. දැන් හෙට දිනේ පාර්ලිමේන්තුවට අපේ සියලුම ආසන සංවිධායකවරු කැඳවලා තියෙනවා. හරි. ඊළඟට සජිත් ප්‍රේමදාස මහත්මයා කරු ජයසූරිය මහත්මත් එක්ක සාකච්ඡා කරා. අපි සියලු දෙනාම එකතු කරන් යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අපි නායකතුමාවත් අයින් කරන තැන නෑ ඉන්නේ. එතුමාව බිත්තියට තල්ලු කරලා එතුමාව එලෝල විසි කරන තැන අපි කවුරුත් නැහැ. එතකොට ඊළඟට අපි ඊළඟ සතිය අපි සියලුම ප්‍රාදේශීය මන්ත්‍රු සහ අපේක්ෂකයෝ කැඳවනවා. අපි ඉදිරි මැතිවරණය පුළුල් පෙරමුණකින් පුළුල් සන්ධානයකින් තරඟ කරන්න අවශ්‍ය කටයුතු දැන් කරමින් යනවා. මොකද ලකුණ? ඒක සාකච්ඡා මට්ටමේ තියෙන්නේ. පක්ෂ ලකුණ සහ පක්ෂය මොකද්ද කියන කාරණේ. ඒ ක්‍රියාන්විතයට පක්ෂ යාන්ත්‍රණය මොන ආකාරයකින් බද්ධ වෙනවද කියන එක පිළිබඳව අපිට ප්‍රශ්නයක් තියෙනවා.
මෙහෙම කරන්න පුළුවන්. පැහැදිලිවම පක්ෂ ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක් සහ පක්ෂයේ නායකතුමාවත් මහලේකම්තුමාවත් දන්නේ ඔය කැඳවලා තියෙන රැස්වීම. ඒ නිසා විපක්ෂ නායකවරයා හැටියට එතුමාට විපක්ෂයේ කණ්ඩායම් කැඳවන්න පුළුවන්. හැබැයි මම විශ්වාස කරනවා පක්ෂයේ එක්සත් ජාතික පක්ෂයේ සංවිධායකවරු කැඳවීම නීති විරෝධී කියලා. ඒ නිසා මේ කළ යුත්තේ මේ සංවාදය අවශ්‍යයි. පක්ෂේ නායකතුමයි මහලේකම්තුමයි කතා කරලා එකට එකතු වෙලා මේක කරන්න ඕන. ඒ වගේම ඔබතුමා ලකුණ ගැන ඇහුවා. අපි එක්සත් ජාතික පෙරමුණ හැටියට අපි 2015 මහමැතිවරණ ඉත කලින් තුන හැම මහමැතිවරණයකම අපි ඉදිරිපත් වුණේ අලියා ලකුණේ. එක්සත් ජාතික පෙරමුණ හැටියට අපි ඉදිරිපත් වුණේ අලියා ලකුණේ හංසයාගෙන් නෙමෙයි. හැබැයි මෙතුමන්ලා දැන් කියන ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ ඉදිරිපත් වෙන්නේ කියලා. අපිට එක්සත් ජාතික පෙරමුණ හැටියට දැන් මම දන්නේ ප්‍රජාතන්ත්‍ර ජාතික ව්‍යාපාර කියලා මේ පෙරමුණ හැටියට පක්ෂයක් තියනවද ලියාපදිංචි කරලා තියනවද මොකද්ද ලකුණ කියලා එතුමාලා තව කිව්වේ නැහැ. එහෙමනම් එක්සත් ජාතික පෙරමුණ හැටියට අපි ඉදිරිපත් වුණ ආකාරය 2015 මතක තියාගෙන එක්සත් ජාතික පෙරමුණ හැටියට අපි විශ්වාස කරන මේ රටේ මහමැතිවරණයේ හැමෝටම පුරුදු අලිය ලකුණෙන් ගිහිල්ලා ඒ නිසා අවශ්‍ය වෙනවා අපි විශ්වාස කරන එක්සත් ජාතික පෙරමුණ හැටියට ඒ එක්සත් ජාතික පෙරමුණේ නායකත්වය ලබාගෙන සජිත් අපි යෝජනා කරනවානේ. බොහොම හොඳයි සජිත් ප්‍රේමදාස මහත්මයාට ඒකේ නායකත්වය ගන්න පුළුවන් අගමැති අපේක්ෂක ගන්න පුළුවන් අපේ පැහැදිලිද ඔබතුමාලට මෙතුමා කියන කාරණේ එකතු වෙලා ඔව් ඔබතුමාට අදහස් දක්වන්න පුළුවන් එකතු වෙලා ඔක්කොම එකතු වෙලා මේක කරන්න පුළුවන්. ඉතින් එකතු වෙලා මේක කරමු. එහෙම නැත්නම් ආයේ වටේ කරගෙලා එහෙම නැතුව කාරණේ පැහැදිලි එහෙම නැතුව බලහත්කාරයෙන් පක්ෂය අත්පත් කරගෙන යන ක්‍රමේ වැරදි කියලා. මේක වැරදි පූර්වාදර්ශයක්. ඒ මොකද ඔබතුමා කියන්නේ? ඒ මොන සජිත් ප්‍රේමදාස මහත්තයා බල්ලලා එළියට මල්ලෙන් එළියට පැන්නා වගේ නේ උනේ දැන්. මොකද්ද පැන්නේ? ඔබතුමාලා මේ කියන්නේ පුළුල් සන්ධානයක් හදන්න. ඒකේ නායකත්වයක් සජිත් ප්‍රේමදාස මහත්තයාට දෙන්න. ඒකේ අගමැති අපේක්ෂකත්වයක් සජිත් ප්‍රේමදාස මහත්තයාට දෙන්න. හැබැයි ඉල්ලන්න ඕනේ අලියාගෙන් ඈ. ඒකනේ මේ කියන්නේ. නමුත් අති බහුතරයක් පාක් දැන් අපි ඔබ කැමති ජනාධිපතිවරණය දෙන්නේ නැහැ නේ. මම මේ කියන කාරණේ දැන් අපි ජනාධිපතිවරණය ඉල්ලුවේ අලියාගෙන්ද? එතකොට අංශයකින් ඉල්ලුවේ අලියාගෙන් ඉල්ලන ප්‍රශ්නයක් නෙමෙයි මම මේ කියන්නේ. දැන් මේ කියන්නේ මෙතුමාලා මේ දෙන්න හදන සේරම කාඩ්බෝඩ් තනතුරුනේ මේ සජිත් මහත්තයාට දෙන්න හදන්නේ කියන්නේ පේනවනේ. අගමැති අපේක්ෂකත්වය පුළුල් සන්ධානයේ නායකත්වය ඒව සේරම නිකන් කාඩ්බෝඩ් තනතුරු විතරයි. කිසි බලයක් නැති නිසා පැහැදිලිවම අපි එකයි කියන්නේ අපි අද එකතු වෙලා ඉන්නේ මේ සියලු පක්ෂත් එක්ක එකතු වෙලා කතා කරන දැවැන්ත සන්ධානයක්. අර නමට සන්ධානයක් නෙමෙයි. එක්සත් ජාතික පෙරමුණ. එහෙම පක්ෂයක් සන්ධානයක් නැහැ. හරිද? ඒක නමට සන්ධාන. නමට සන්ධානයක් නෙමෙයි මේ රටේ මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ. මේ අනිත් සියලුම පක්ෂ විතර නෙමෙයි මම අද කතා කරපු ලක්ෂ 20ත් 25ත් අතර ඉන්න පාවෙන ඡන්දදායකයෝ ඉහළ මධ්‍යම ප්‍රාන්තිකයෝ වෘත්තිකයෝ ව්‍යාපාරිකයෝ ක්‍රීඩකයෝ කලාකරු ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනා දැවැන්ත පෙරමුණකට එකතු වෙන්නේ. ඔබතුමාලා ඉස්සරහට නම් කියන්න බැරි මේ රටේ ප්‍රධාන ප්‍රසිද්ධ ඔය මං කියපු කල්ලි කණ්ඩායම වල ඉන්න අය ඉන්නවා පුළුල් ජාතික සංවිධානයකින් ජාතික ව්‍යාපාරයකින් මැතිවරණයට එන්නේ. මට පොඩි ඉඩක් දෙන්න. ඔබතුමාලා ඒ තුලින් ඉදිරි මහමැතිවරණයට යන්න සූදානමින් ඉන්නේ. පැහැදිලිවම ආශු මන්ත්‍රීතුමනි එලෙස සූදානම් වුවහොත් ඔබතුමාලා ගන්න පියවර කුමක්ද? පැහැදිලිවම අපි විශ්වාස කරනවා සියලු දෙනා එකතු වෙලා එක්සත් ජාතික පෙරමුණ නැත්තම් අලියා ලකුණෙන් තම මහමැතිවරණ ඉතිහාසය. මම අහන්නේ ඔබතුමා කිව්වා ඔබතුමාගේ නායකත්වයක් දන්නේ නැතුව ලේකම්වරයෙක් දන්නේ නැතුව මොවුන් එකතු වුණා කියලා. මොවුන් මේ ගමන ඉදිරියට ගියොත් එක්සත් ජාතික පක්ෂය ගන්න ක්‍රියාමාර්ගය මං අහනවා. එක්සත් ජාතික පක්ෂයේ ක්‍රියාමාර්ගයේ නායකතුමයි මහලේකම්තුමයි පක්ෂයේ සියලු දෙනා එකතු වෙලා සාකච්ඡා කරලා ගන්න ඕන තීරණයක්. ඒකට මට තීරණයක් දෙන එක මං අසාධාරණයක් කරනවා පක්ෂයට. එහෙනම් කියන්නේ 20යි 24 වෙනකන් නායකත්වය වෙනස් වෙන්නේ නැද්ද ඔබට අනුව? නෑ 20යි 24 වෙනකන් ඉන්නේ මේ නායක නායකතුමා. නමුත් නායකතුමා පැහැදිලි කරලා තියෙනවා නායකත්වයේ බාර දෙන්න කැමති. හැබැයි ඒ සඳහා ක්‍රමවේදයක් අවශ්‍යයි, සාකච්ඡා අවශ්‍යයි. බලෙන් ගන්න බෑ. බලෙන් දෙන්නේ නැහැ මම බලෙන් අයින් වෙන්නේ නැහැ. ඉතින් ඒ සඳහා දැන් මේ වන විට යෝජනා වෙලා තියෙනවා කරු ජයසූරිය මැතිතුමත් එක්ක සාකච්ඡා පවත්වනවා. දින දෙකක් තුළදී එතුමාගේ අදහස් ඉදිරිපත් කරන්න එකඟ වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මම විශ්වාස කරනවා මෙතුමාලා බලාපොරොත්තු වෙන විදිහට මේක කැඩෙන්නේ නැහැ. මේක කැඩෙන්නේ නැතුව ඔක්කොම එකතු වෙලා යන්න හැමතිස්සෙම කියන්නේ මේ එක්සත් ජාතික පක්ෂයේ සමගිය අවශ්‍යයි සුදේව. එතකොට ඒක තමයි මේ රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ, පාක්ෂිකව බලාපොරොත්තු වෙන්නේ. කට්ටියක් තමන්ගේ මනාප වෙනුවෙන්ද, තමන් අවශ්‍යතාව වෙනුවෙන්ද, ජාතික ලැස්ස වෙනුවෙන්ද මේ කට්ටියද කියන එක මම දන්නේ නැහැ. ඒක අවශ්‍ය නැහැ මෙතෙන්ට. එතකොට ඔක්කොම එකතු වෙලා එක හඬින් සන්ධානගත වෙලා ලකුණ මොකද්ද කියන එකක් තීරණය කරගෙන මෙතුමා කියපු චෝදනාව මම පිළිගන්නේ
සජිත් ප්‍රේමදාස මහත්මයාට අවශ්‍ය බලතල මොකද්ද? කොතනද ඉඳ ගන්න ඕනේ? කොහොමද බලතල ටික මේ සියල්ල සාකච්ඡා කරන්නේ? ඔබ කියන්නේ මේ කඳුරේ සියල්ල එකතු වෙලා එතනට එන්න ඕන. එයිද? මම විශ්වාස මම ප්‍රාර්ථනා කරනවා ඒ පැමිණේවා කියලා. ඔබ විශ්වාස කරනවාද මේ පැත්තෙන් දෙයිද කියලා? නෑ දෙයි කියලා නම් විසිදු විශ්වාසයක් නෑ. මේ මොකද දෙනවා නම් මෙච්චර මේ අර කෙකරගා ඉන්න ඕනේ නෑ. මොකද අගමැතිතුමා ඒ දෙනවා නම් තත්පරෙන් දුන්නු කෙනෙක්. අපිට මතකයි 94 අගමැතිකම දීලා ගියේ මේ ෂූට් කේස් එක අරන් ගියා. මේ සැරේ අගමැතිකම අරගෙන ගියා. දෙනකොට එතුමා මේ බලබල ඉන්නේ නෑ. එතුමා නොදෙන්න තමයි කල් මරන්නේ. අපි දන්නවනේ එතුමා මොම. ඉතින් අපි කිසිසේත්ම එතුමාව මේ මේ දෙකේ කොලෙට දාලා මේක ගන්න බලාපොරොත්තුකුත් නෑ. අපි එතුමාට දෙන්න ඕන පරිම ගෞරවය දීලා ඒ අවශ්‍ය කටයුතු කරන එක තමයි අපේ බලාපොරොත්තුව දැන්. නමුත් මෙතන පැහැදිලිව පේනවා අපි කියන්නේ ගෞරවය දෙනවා. නෑ ඉතින් ඔබතුමාලේ දැක්ක විදිහ නෑ මන්ත්‍රී කණ්ඩායම ගෞරවය දැක්කේ නෑ. බොහොම ආදරයෙන් එතුමාට කතා කරා. පැය 4ක් කතා කරා. ආදරේ වැඩි කවරද එතුමා නැගිටලා ගියේ? අන්න ඒක තමයි. එතුමා නැගිටලා යනකම් අපි කිව්වේ සර් මේක කතා කරන්න මේක මේ මේක ඡන්දයක් දෙන්න අන්තිමට කිව්වා. එතුමා කිව්වා ඡන්දයක් එපා කියලා. එතුමාට ගොඩක් මන්ත්‍රීරු ඡන්දයක් එපා කියලා කිව්වා කියලා. එතුමාට කතා කරලා ඊට පස්සේ අපි කිව්වා ඡන්දයක් ඕනද කියලා ඡන්දයක් තියන්න කොහොමද එහෙනම් කියලා. කියලා නැගිටින්නකො කියලා අපි කිව්වාන් පස්සේ මෙතුමා ඇතුළු 3-4 දෙනෙක් පස් දෙනෙක් කර බහුතරේ නැගිටලා ඡන්දයක් ඕනද? වැරදි. එහෙම කියන්න බෑ. ඒක ඒ අවස්ථාවේ කරපු දේවල් සියල්ල නීති විරෝධී වැරදි. නීතිය පැත්තකට තියන්නකො. මිරට නීතියක් අවශ්‍ය නැහැ. හරි. කතාව අපව අපි මුලට යන්නේ මා ඔබ දෙදෙනාගෙන්ම එක ප්‍රශ්නයක් යැහුවේ මේ පැත්තෙන් එයිද ඔය පැත්තෙන් දෙයිද කියලා දෙපැත්තෙන්ම ඒකටත් යම් යම් දිගින් දිගට ඉදිරියට යන ප්‍රකාශනයකුත් උනේ. කෙසේ වෙතත් අපි ඕනෑම අවස්ථාවක නැවතත් මේ වෙනි සාකච්ඡාවකට විරුද්ධයි. ප්‍රශ්න විසඳගත්තත් අපි කතා කරමු. ස්තුතියි පැමිණීම සම්බන්ධයෙන් දෙදෙනාට. හොඳයි තෝතුනේ රැඳී සිටියට ස්තුතියි. රටේ සියලු කාරණා පිළිබඳව අපි මෙලෙස විවෘතව සාකච්ඡා කරන්නේ එනිසායි ඔබ සලකුණට මෙතරම් ආදරය රැඳී ඉන්නේ. නැවතත් අපි මුණගැහෙනවා ලබන සතියේ දේශපාලනයේ සීමාවෙන් එහා සාකච්ඡා කරන්න. ස්තුතියි.